नेगेटिव नो कट टीम नेगेटिव हार आई वो हार वाडी अब पुते दास विसितुना पास पेपर के रचना कोड से कराने दिए ना एके मूल प्रश्न एक करके नहीं आऊं एके तेनवा अपे आईओटी पार्ट में प्रश्न है कि दौरा दम आईओटी पार्ट मत करने पटाएंगे ना ट्यूट का दिल तो छुट्टे ट्यूट का देना पहले लेने राइट इधर कोट मैं प्रश्न खाली नो तभी कर ला ऐसी समाहार बीट पांते वाम करा वगे मत गाई मैं कभी गुल्लो में आई लाख कला पेपर के लिए हुआ का माँ अभी पांते करा एट बस ओके देवी प्रश्न है तभी नेटवर्क इन प्रश्न यार पड़िया है कि पांते कर दो अलग इन आयट समाहार टा और नहीं वेला ऐसी तुम वही प्रश्न इधर तो माई करान ओनी पहले लेने है भाई एक देखा तो मामा पारा करना वा हिटपुन ऐसी आई इन्न निशा तेरुना राइट इधर कोट पुते दागण देदास विसितुन देदास विसितुन देदास विसिहतर आईसीटी बी कोटस रचना बी कोटस रचना बी कोटस रचना हर नहीं था राइट अभी हम बोलते पालेविटी प्रश्न टे हरे ए बी सह सी नंबु आदान तुनकिन हा ए बी सह सी नंबु आदान तुनकिन सह इसेड नंबु एक प्रतिदाने किन समन्वित परिपथयक निर्माणय कल युतु एत स्क्रीन एक पेनोद किला चुट्टक बलन्न कैमरा स्क्रीन एक पेनोद हरे निर्माणय कल युतु एत आदान तुने द्वीमयागयन्गे संयोजनय एकहो तुनहो हयहो वनविट प्रतिदाने एकविय युतुय राइट आदान तुने द्वीमयागयन्गे संयोजने पुते एक तुन हयवेद्दी प्रतिदाने एकवेन्न ओनिलु अनिकुत अवस्था संदहा प्रतिदानय बिन्दुविय युतुय इहत परिपते संदहा संपूर्ण सत्यतावगु अंदिन्न एति देयक् नै पह ए कियला दान्न पुते हरि पहाए पश्चिम रचना प्रश्न एक कोटस ए वाले एक मैं प्रश्नांक दादी और यालार पिलिदुरु पत्र लिया दी प्रश्नांक हरी इट दाल आने हरि द हेमवेला वक्कम उत्तर लिया दी अलुत पिटु वकीम पटांगन नोन रचना प्रश्न पत्रे उत्तर लिया दही दान को महें पिटु अत्ती नगले अड़पाड़ हदा गन हरि देंग अदर है ऑनलाइन क्लास के पेपर के लिया दी मैं अद पांती पेपर के लिए बनने ईटी पेपर एक वगैरह में अद रह हते इंदला दोलाहा भी ना काम ऑनलाइन पेपर का क्लियर बनो एक रैंक करना ऑनलाइन पंती ला माई भाई वाला भाई हम वो में रैंक कर ला रैंक का केक का तमाई आइलैंड रैंक का केक का तमाई रिसाल्स देने देना नहीं था इतो कोट मैं के पुते प्रश्न आंक के पीली वेले टा दान हरी प्रश्न आंक के आंक एक केला दाल एक ए वल एक हिम दान तो दें एक पालेवेनी प्रश्न में उत्तर लिया ला मेतनी इवरुना आगे लही दान को मैं पालेवेनी रचना प्रश्न टा ईगावट හරි දෙවෙනි රචනා ප්‍රශ්නේ මෙතනින් පටන් ගන්න නැහැ මේ A කොටස් B කොටස් C කොටස් 1 2 3 ඒවා ඕන තරම් ලියුවට කමන්නේ නැහැ දෙවෙනි රචනා ප්‍රශ්නට උත්තර ලියන්න පටන් ගන්නේදී අලුත් පිටුවකින් පටන් ගන්න ඕනේ තේරුණා නේද A level exam එකේ සමහර විට ලකුණු අහිමි වෙන්න පුළුවන් ඒ වගේ ප්‍රශ්න අංක හරියට දැම්මේ නැත්තම් පැහැදිලිද එතකොට මේ පිටුවේ ලියුවාට පස්සේ තව පිටුවක භාගයකට විතර මේකේ උත්තර ගිහාම ඒ පිටුවේ ඉතුරු වෙලා තියෙනවා නම් අනේ අපරාධිනේ කියලා එතන පටන් ගන්න එපා අනිත් පිට බලන්න අපි බර් කියලා හරි PTO කියලා හරි දාලා यहाँ पे पीटी प्रश्न अंक देख के अलुते उत्तर लिया देवनी प्रश्न तेरना है हेमलेम अलुत पीट की उत्तर लिया पटांगे मे ओया की पेपर्स बलदी अड़पाड़ो तिब प्रश्न अंक दाले समहारोह उत्तर लिया मंको एक्को तेवलकड़ी पागेल पैदल दी एलवल पंत नमे खरीट पिल प्रश्न अंक दूल पेपर की लिया दी पे प्रश्न अंक दाले समहारे මේකේ කෑල්ලක් තව කොහේ හරි උත්තර ලියලා ඊට පස්සේ මේකේ ආයෙ මැද්දේ තව ඒව ලියලා එන පිස්සුවක් කියලා පේපර්ස් වල උත්තර ලියද්දි පේනවා නේද එහෙම කරන්න එපා පිළිවෙලට ලස්සනට උත්තර ටික ලියාගෙන යන්න පේපර් එකේ තේරුණානේ අර අතරින් පතර තැන් තැන් වල ලියන්න එපා හරියට පළවෙනි ප්‍රශ්නේ ඉවර නැගලා ලියන්න දැන් ඔයාට පළවෙනි ප්‍රශ්නේ උත්තර ලියන්න පටන් ගන්න බැයි නම් හයවෙනි රචනා ප්‍රශ්නේ පටන් ගන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෙමෙයි හයවෙනි ප්‍රශ්නේ ඉවර වෙනකම්ම ලියලා ඊගාව එක පටන් ගන්න හරි හයවෙනි එකේ ටිකක් ලියලා ඊගාවට තව එක ප්‍රශ්න අංකය දාලා ඒක ඉතුරු ටික ලියලා ඊට පස්සේ ආය හයවෙනි එකේ ප්‍රශ්න අංකය දාලා ඒකේ අවසාන ටික ලියලා හරි
මේ පන්තිය ඈ මේ පන්තිය මම මේ කියන්නේ සමහර උම් හරි තේරුණා නේද එහෙම ලියන්න එපා මං කෝ එකකටවත් ලකුණු දෙන්න එපා කියලා ඒ වගේ හරි කපලා දාන්න කෝ ප්‍රශ්න උත්තර මොන උත්තර ලියලා තිබ්බත් ලකුණු දෙන්න එපා කෝ පිළිවෙලට උත්තර ලියන්න ඒ ලෙවල් පේපර් එකෙත් එහෙම කපලා දානවා ලකුණු දෙන්නේ නැහැ තේරුණා නේද ඉතින් මේ ඒ පිළිවෙල තියාගෙන ඒක කරන්න හරි ඒකයි මුලින්ම කියලා දුන්නේ මේ නැත්තම් අඩුපාඩු වෙනවනේ ඔයාලා ඉතින් වෙන්න පුළුවන් ඒකයි රයිට් පුතේ ABC කියලා ආදාන තුනක් තේනවා අපි ඒ තුන ගමු AB සහ C ප්‍රතිදානය දීලා තියෙන්නේ අපිට ඉසෙන් හරි ප්‍රතිදානයේ ඉසෙන් රයිට් සත්‍යතාවගෝ මුලින්ම ඉල්ලලා තිබෙන ඉතින් ලේසි ප්‍රශ්නයක් හරි ලොජික් ගේට්ස් වල දැන් මේ මෑත කාලීන ප්‍රශ්න ගත්තාම හිතන්න දෙයක් නැහැ කලින්ම ඍජු උත්තර ගන්න ප්‍රශ්න ඇවිත් තිබි. ඉතින් ඔයාලගේ පේපර් එකේ ආයර පරණ පේපර්ස් වල වගේ මොනවා හරි හිතන්න තැනක් එන්න පුළුවන්. පැහැදිලිද? ඒ වගේම පූර්ණාකලණය අර්ධාකලණයෙන් ප්‍රශ්නයක් එන්න පුළුවන් අනිවාර්යෙන්. ඔයාලගේ පේපර් එකේ ෆුල් ඇඩර් හාෆ් ඇඩර් එකේ කොටසක් දීලා තේනවද? දැන් මේකේ අර SR පිළිබල ඇවිත් තියෙනවනේ පොඩි කැලලා. ඔයාලගේ එකේ එහෙම B කොටසකට වගේ ෆ්ලිප් ෆ්ලොප් එකක් එන්න පුළුවන්. සෝරි ෆ්ලිප් ෆ්ලොප් එකක් නෙමෙයි මේ ඇඩර් එකක් එන්න පුළුවන්. තේරුණාද? හරි. बिंदु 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 एक बिंदु एक बिंदु बिंदु एक बिंदु एक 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 बिंदु एक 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 राइट मेदर बिंदु आई एकाई देकाई तुनाई हतराई पहाई हायाई हत ओय की नमस्ता टिकने देने बुदे एतकोट एक तुन हो हाय वेन तैन वल आउटपुट एक एकाई लू एक वेन तैन तुन वेन तैन हाय वेन तैन आउटपुट एकाई අනෙක් හැම තැනකම පුතේ අවුට්පුට් එක බිඳුවයි. රයිට්. ඔන්න සත්‍යතාව වගේ. ඉතින් ඇති දෙයක් නැහැ. දාගන්න ටක් ගාල්. ඉක්මනට දාගන්න. ප්‍රශ්නාංකය කානෝසිතියමක් දීලා තිනවා මෙහෙම හරිද කේ මැප් එකක් හරි මේකේ AB දෙන්න මෙතෙන්ට aran තියනවා පුතේ C මෙතෙන්ට aran හරි ওই විදිහටයි දීලා තියෙන්නේ මෙතන බිඳුව 1 හරි එතකොට මේ දින බිඳුව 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 කියන තැන ඒ කියන්නේ මෙතන බිඳුවයි බිඳුව 1 බිඳුව කියන්නේ පුතේ 2යි එකයි එකයි බිඳුව කියන්නේ පුතේ ඇවිල්ලා 6. ඊගාවට එකයි බිඳුවයි බිඳුව කියන්නේ 4. ඔයාගේ යන් ටිකනේ ඔය තියෙන්නේ. පැහැදිලි නේද? ඔහොම බලන්න ඉතින් ඒක ලේසි හරි. දැන් කාරණා සේව මෙතනින් පටන් ගන්නේ බිඳුවයි බිඳුවයි බිඳුව කියන්නේ බිඳුවයි. බිඳුවයි එකයි බිඳුව කියන්නේ 2යි. එකයි එකයි බිඳුව කියන්නේ 6යි. එකයි බිඳුවයි බිඳුව කියන්නේ 4යි. තේරුණානේ? ඊට පස්සේ මෙතෙන්ට ආවහම බිඳුවයි බිඳුවයි 1යි. බිंदुआई एकाई एकाई तुन एकाई एकाई एकाई
එකයි එකයි එක කියන්නේ පුතේ 7 ඊගාට එකයි බිංදුවයි එක කියන්නේ 5 හරි බලන්නකෝ බිංදුව 1 2 3 4 5 6 7 ඔය ෆෝමැට් එකටනේ අවිලා තියෙන්නේ කානෝ සිතියම් තේරෙනව නේද දැන් අර අපි මෙතන A දාලා B C දාන විදිහ නෙමෙයි මෙතනින් පටන් ගන්න. එතකොට මෙතනින් පටන් ගනම් මෙහෙම එන්නේ. හරි. ඔය විදිහට බලන්න. ඒක ඉතින් ඒ දෙන විචල්‍ය දෙන විදිහ අනුව බලන්න. එතකොට මේක එක වෙන තැන අවුට්පුට් එක එක වෙන්න ඕනි පුතේ. 3 වෙන තැන අවුට්පුට් එක එක වෙන්න ඕනි. 6 වෙන තැන අවුට්පුට් එක එක වෙන්න ඕනි. අනිත් හැම තැනකම අවුට්පුට් එක බිඳුවයි. දැන් ඔහොමනේ කානෝ සිතියම් එන්නේ. පැහැදිලිද කතාව? කාණ්ඩ හදද්දී අපිට මේකේ හදන්න පුළුවන් ලොකුම කාණ්ඩේ 8 එකක් නේ ඔක්කොම ටික එක වුණා නම් එහෙම එකක් හැදු හැකිද දැන් බෑ ඊගාවට හදන්න පුළුවන් ලොකුම එක 4 කාණ්ඩයන්නේ හැදු හැකිද බෑ ඊගාවට හදන්න පුළුවන් ලොකුම කාණ්ඩේ 2 එකක් නේ 2 එකක් තමයි හදන්න වෙන්නේ මේ දෙන්නව කාණ්ඩ කරලා හරි හරි මේ අසු මේක පොරවන්න විතරයි තියෙන්නේ නේද හරි හරි ඉසෙට් ප්‍රතිදානයේ සඳහා එකතු වල හරි POS එකක් ගන්න දෙන POS එකකුත් ගමු හරි පුතේ දැන් කානෝසිතියම් පුරවන්න විතරයි තියෙන්නේ කාණ්ඩ කරන්න නැත හරි පුරව ගන්න දෙවෙනි ප්‍රශ්නේ ඔච්චරයි ලේසි බලන්න දෙවෙනි ප්‍රශ්නේ ඔච්චරයි පුරව ගන්න කොහෙනම් හරි එක්මන්න පුරව ගන්න මේ ආකෘතියට පුරවන්න තියෙන්නේ මේකෙන් බලයි ඉතින් ලේසි කානෝ සිතීමක් කියන අපි ඉගෙනගෙන තියෙනවා සත්‍යතාවගුක රූපමය නිරූපණයක් කියලා. තේරුණානේ? හරි. හරිද? මෙතනින් පටන් ගත්ත එකයි ඈ බිඳුව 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 එහෙම බලන්නේ මෙහෙම බලන්න එපා බිඳුව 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 කියලා බලන්න එපා තේරුණා නේ හරි පුතේ තුන කොටසර යන්ද තුන ඉසඩ් ප්‍රතිදානය සඳහා එකතු වල ගුණිතෙහි product of sums වඩාත් සරලතම ප්‍රකාශනය කානෝ සිතියම භාවිතයෙන් ව්‍යුත්පන්න කරන්න ලූප පැහැදිලි ලෙස කානෝ සිතියමේ පෙන්වන්න දැන් POS එක තමයි සුළු කරලා පෙන්වන්න කියන්නේ SOP එක නෙවෙයි එතකොට අපි ඉගෙන ගත්ත පුතේ කානෝ සිතියමක මේ ප්‍රතිදානය බිඳුව වෙන තැන් කාණ්ඩ කරලා අපිට මොන ප්‍රකාශන සරල කරන්න පුළුවන් කියලාද POS ප්‍රකාශන සරල කරන්න පුළුවන් කියලා පැහැදිලිද රයිට් එතකොට අපිට මෙන්න මේ දෙන්න හරි මේකෙත් හතරේව කාණ්ඩ කරන්න බෑනේ මෙහෙම ඇවිල්ලා මෙහෙම ගිහින් ඔහොම කාණ්ඩ කරන්න බෑ එතකොට දෙකේ කාණ්ඩ තමයි හදන්න වෙන්නේ මේ දෙන්නගේ එක කාණ්ඩයක් හදන්න වෙනවනේ. පැහැදිලි නේද? තේරුණානේ? ඊට පස්සේ මේ දෙන්නගේ තව කාණ්ඩයක් හදන්න වෙනවනේ. පැහැදිලිද? තේරුණාද? ඊට පස්සේ මේ දෙන්නගේ තව කාණ්ඩයක් හදන්න වෙනවා. දැන් මේ කාණ්ඩේ මෙහෙම හැදුවත් හරි මෙතනින් මෙහෙම හැදුවත් හරි. තේරුණා නේද? එතකොට මේ කාණ්ඩයට අදාළව අපි ප්‍රකාශනයක් ගමු පුතේ C බා නැත්නම් C දැන් POS නිසා මේක C වෙනස් වෙලා නැහැ මෙතනින් B ගියගේ වෙනස් වෙලා හැබැයි A වෙනස් වෙලාද A වෙනස් වෙලා නැහැ එතකොට අපිට එනවා ඉසෙට් සමානයි A ධන C හරි මෙතනින් A වෙනස් වෙලා නැහැ C වෙනස් වෙලා නැහැ දැන් ඇයි මම A කියලා ලියුවේ AC කියලා ලියුවේ ඇයි මේක POS හින්දා එතකොට බිඳුව කියන තැන සාමාන්‍ය තත්වයක් විදිහට ගන්න අපි max terms නේ සලකන්නේ පැහැදිලි නේද right ඊට පස්සේ ඊගාව කාණ්ඩයට යමු ಗುಣ කිරීමකින් මේකට සම්බන්ධ වෙන්නේ මේක හරි මේ කාණ්ඩයට එමු අපි මේ කාණ්ඩයට ආවහම් පුතේ මෙතන A ගේ 1 කියන අගේ වෙනස් වෙලා නැහැ C ගෙත් 1 කියන අගේ වෙනස් වෙලා නැහැ ඒ කියන්නේ A බා ධන C බා පැහැදිලිද තේරුණාද හරි ඊට පස්සේ ඊගාව එකේදී මේ කාණ්ඩ විතරයි දැන් ඉතුරු C වෙනස් වෙලා මෙතන A බා ධන B කියන එක වෙනස් වෙලා නැහැ A බා ධන B වෙනස් වෙලා නැහැ රයිට් ওই විදිහට තමයි කානෝ සිතියම POS ප්‍රකාශනයක් අපිට සලු කරලා ගන්න පුළුවන් වෙන්නේ හදා ගන්නකෝ එකක් අක් ගාලා හරි දැන් මේව මම ගොඩාක් විස්තර කරන්නේ නැහැ සරලයි ලේසි අපි ඉගෙනගෙන තියෙන දේවල් නිසා
හරි බුදු ඉක්මනට ඉවර කරගන්න දැන් වෙලාව යන්නේ ඔය වගේ එකක් හරි සුළු කරද්දි හරිද රයිට් අපි එනවා හතරවෙනි කොටසට ඉහත තුනෙහි ලබාගත් සරලතම ප්‍රකාශනයේ සඳහා නෝද්වාර පමණක් භාවිතා කෙරෙන තාර්කික පරිපථයක් යඳ දක්වන්න ඒවා බීබා සහ සීබා අනුපූරක ආදාන කෙලින්ම ලබාගත හැකි බව උපකල්පනය කරන්න රයිට් පුතේ නෝ ගේට්ස් විතරක් පාවිච්චි කරලා පරිපථයක් අඳින්නලු හතරවෙනි ප්‍රශ්නේ දැන් නෝ ගේට්ස් විතරක් පාවිච්චි කරලා අඳින්න මම චූටි වෙනස්කම් ටිකක් කරන්නම් හරි අපිට පුළුවන් ඉසෙඩ් වලට දැන් අපිට ආවේ ප්‍රකාශනය ඒ දනසී ඊගාවඩ පුතේ ගුණ කිරීම ඒ බා දන සී බා ගුණ කිරීම ඒ බා දන බී නේ මේක තමයි අපිට ආපු ප්‍රකාශනය මම මේකේ උඩටම බා දෙකක් දානවා බා දෙකක් දැම්මා කියලා මෙයාගේ අගේ වෙනස් වෙනවද නෑ හේතුව අපි ඉගෙනගෙන තියෙනවා ඩබල් ඉන්වර්ස් ලෝ එක ද්විත්ව ප්‍රතිලෝම න්‍යාය මේ ද්විත්ව ප්‍රතිලෝම න්‍යාය නිසා මට මෙහෙම දාන්න පුළුවන් ද්විත්ව ප්‍රතිලෝම න්‍යාය ඩබල් ඉන්වර්ස් ලෝ පැහැදිලිද හරි ඊට පස්සේ පුතේ මම මේක එක බා එකක් දැන් මේ NAND gates AND gates ටිකනේ අයින් කරගන්න ඕනි මේක NO වලින් අරෙද්දි ඒ ධන සී බා මෙතනින් මෙයා කඩනවා ධන ඒ බා ධන සී බා වල බා හරි ওই විදිහට එනවා මෙතනින් මෙයා කඩනවා ධන ඒ බා ධන බී වල බා ඔහොම එනවා උඩම බා එක ඒ විදිහටම තියා ගන්නවා මුකුත් කරන්නේ නැහැ එතකොට ඔය මේ එක බා එකක් අපිට කඩන්න මෙතන උදව් උනේ මොන න්‍යායද පුතේ ද මෝගන් න්‍යාය දැන් මේක මෙහෙම අඳින්නත් පුළුවන් හරි දැන් මේක එක ක්‍රමයක් තවම මම ඔයාලට කියලා දීලා තියෙනවා මෙන්න මෙතෙන්ට අදාළව අපි පාවිච්චි කරන ඕ ගේට් එකක් වෙනුවට පාවිච්චි කරන නෝ ద్వාරය පැහැදිලිද ඊගවට එන් ගේට් එකක් වෙනුවට පාවිච්චි කරන නෝ ద్వාරය අන්න ඒ ద్వාර ටික මෙතන රිප්ලේස් කරලා දෙන්නත් පුළුවන් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ තේරුණා නේද තේරි වල උගන්නලා තියෙනවා හරි රයිට් පුතේ එතකොට මෙතන පාවිච්චි කරේ ද මෝගන් න්‍යාය දැන් මාකින් එකේ මෙහෙම සුළු කරලා අරන් පෙන්නලා නැහැ හරිද? ඔයාලා මෙහෙම සුළු කරලා ඉතින් පෙන්වන්න ඕනේ හරි? රයිට්. ඊට පස්සේ ABC විචල්යන් තුන අපි ගමු. හරි. මුලින්ම A බා ධන C A බා මෙතනින් එන එතකොට ඒ බා සෝරි ඒ ධන සී බා ඒ ගාවට ඒ බා ධන සී බා වල බා ඒ බා සී බා කෙලින්ම ගන්න පුළුවන් කියලා තියෙන මෙන්න මෙහෙම ගන්න පුළුවන් එකට හරිද මෙතන ඒ බා ඒ ගාවට අපි ගන්න එපා සී බාත් ඔන්න සී බා හරිද ඊට පස්සේ මේ දෙන්නගේ මොකට තව බා එකක් තියෙනවා එතකොට මෙතන ඒ බා ධන සී බා වල බා ඊගවට ඒ බා ධන බී වල බා හරි මෙතනින් ඔයාලට ඒ බා ගන්නත් පුළුවන් හරි මෙතනින්ම ගන්නම් මම සම්බන්ධ කරලා ඒ බා ඊට පස්සේ පුතේ එයා බීත් එක්ක සම්බන්ධ වෙලා මෙතනින් එළියට එනවා ඒ බා ධන බී වල සම්පූර්ණ බා අවසානට මේ ලොකු බා එක පෙන්වන්න ඕනේ ආදාන තුනේ නෝ ගේට් එකක් අරගෙන 3 ඉන්පුට් නෝ ගේට් එකක් මෙයාව මෙතෙන්ට සම්බන්ධ කරනවා මෙයා මෙතෙන්ට දැන් අපේ ඉසෙඩ් ABC කියන විචල්යන්ට අදාළ ප්‍රතිදානය අපිට ලැබෙනවා හරි නේද පැහැදිලිද හරියයි අතුස්සන් හරියට ඇඳා හොඳයි අනිත් අය තැනගන්න පුතේ
හිතාගන්න. ඒ බා කියලා කොහරි ලියලා විශාලලි ආය ගන්න ඕනේ එහෙනම්. ඒ කියන්නේ ඒ බා කියලා ලියලා චුටි ඩොට් එකක් දාලා එහෙම ගන්න ඕනේ. අර ABC වලින්ම ගත්ත නිසා මම බායක හදන්නේ නෙවෙයි දැම්ම. තේරුණානේ? දැන් පුතේ ඔයාලට ඕකේ අර ඒ බා බී බා සී බා රොජෝම ගන්න කියලා තියෙනවානේ ගන්න පුළුවන් කියලා. එතකොට ඔයා ඒ බා කියලා දාලා කොහරි චුටි ඩොට් එකක් දාලා ගන්න පුළුවන්. ආයේ නෝ ගේට් එකකින් මෙතන හදන්න ඕනේ. එතකොට දැන් විචල්යන් තව මට දෙකක් ඒ වා කියලා තව කොහෙර ලියන්න ඕන. ඒ නිසා මම එහෙම ගන්න නැතුව ABC වලින්මයි ගත්තේ. හරි. තේරුණා නේද? හරි. කොකත් හරි දෙකටම ලකුණු දෙන්න කියලා කියලා තියෙනවා. මාකින් එකේ. සර් අපිට ලබන අඟහරුවාද තුන්වන වාර පරීක්ෂණේ පටන් ගන්නවා. පන්ති තියෙනවද? බලට ඔය ඉවර වෙන්නේ නැද්ද බං? දැන් වාර පරීක්ෂණ සෑහෙන ලිව්වනේ. නේ? හරි මොනවද තියෙන්නේ අඟහරුවාද? ඉකෝන්. ඉකෝන් වලට ඉතින් ICT පන්තිනේ වලට දැන් අමාරුයි. සර් රැවෙද්දි වහිනින්ද පන්ති ඉවර කරනවද සර්? අද පේපර් එක අද පුතේ ඔයාලට හවස පේපර් එකක් ලියන්න දෙන්නේ. හරි ඔයාලගේ පන්ති අද 3ට ඉවර කරනවා. ඔයගොල්ලෝ 7 වෙද්දි ගෙදර ගිහිල්ලා ලෑස් වෙන්න ඕනේ පේපර් එක ඔන්ලයින් ලියන්න. තේරුණාද? 7 ඉඳලා රෑ 12 වෙනකම් පේපර් එක ලියවනවා. ෆිසිකල් පන්ති ඔයාලත් ඒ වෙලාව ඇතුලේ එකෙන MCQ structure essay. තේරුණාද? මම දෙන පේපර් එක ලියන්න ඕනේ. ලියලා මම link එකක් දෙනවා. ඒ link එකට ඔයාලගේ පිළිතුරු පත්‍ර ටික submit කරන්න ඕනේ. තේරුණාද? එතකොට උත්තර ලකුණු කරන කොළ අරගෙන යන්නද මෙතනින් online පන්තියේ දරුවෝ 1 2 3 කියලා එහෙම දාලා උත්තර අංක ලියන්න ඉස්සරහින් MCQ එකේ. ඉතුරු වා ලියන්න මම කොළ දෙනවා උත්තර ලියන කොළ. ඒ වගේ දර අරන් ගිහලා උත්තර ලියලා online දරුවෝ කටුවැඩ කොළවල උත්තර ලියලා මම දෙන link එකට papers ටික submit කරන්න. එතකොට ඒකේ rank එකක් එක්ක ලකුණු දෙනවා island rank එකක් හම්බෙන්නේ. තේරුණා නේද? හරි island rank එකක් කියන්නේ පුතේ මේ online පන්තියේ ඉන්න ළමයිනු ඔයාලයි හැමෝම එක්ක යන rank එකක්. අපි online පන්තියෙත් paper class එකේ ළමයි 650ක් 700ක් විතර ඉන්නවා ICT එකේ. එතකොට ඒ ළමයි සහ ඔයාලා ඔක්කොම එක්ක එකතු වෙච්ච result එකක් තමයි එන්නේ output එක. පැහැදිලි නේද? හරි. මම ICT එක ගොඩක් ප්‍රොමෝට් කරලා කරන්නේ ඒක අර එන ළමයි ටික ඉතින් අර paper class එකේ වටිනාකම දැනගෙන නේ උන් ටික ඉන්නෝ. ඉතින් මේ ඒකත් එක්ක ඔයාලයි ළමයි සාමාන්‍යයෙන් ඉතින් ඔක්කොම 800ක් විතර ওই විභාගෙට ලියනෝ. හරි. ඒ 800න් තමයි rank එක එන්නේ. තේරුණා නේද? හරි. හොඳට ලියන්න. තමන් ඉන්න මට්ටම දැන ලකුණු 10ක් ආවත් කමක් නැහැ paper එක ලියන්න ඕනේ. තේරුණා නේද? ලකුණු 20ක් ආවත් ප්‍රශ්නයක් නැහැ. තනියම ලියන්න ලියලා ඒක සබ්මිට් කරන්න. තේරුණා නේද? තමන් ඉන්න මට්ටම දැනගන්න පුළුවන්. හරි පුතේ. හරි. අපි යමු ඊගාව කොටසට. මේක හරි. ඊගාව කොටසට එන්න. B බූලීය වීජගණිතය භාවිතයෙන් A බා C ධන A බා B ධන A B බා C ධන B C බූලීය ප්‍රකාශනය C ධන A බා B ට සමාන බව පෙන්වන්න. C ධන A බා B ට සමාන බව පෙන්වන්න. හරි ඔය වගේ සමාන බව පෙන්වන්න එකක් ඔයාලගේ පේපර් එකෙත් අනිවාර්යෙන් එනවා. එතකොට බූලියානු වීජගණිතය පාවිච්චි කරලා ඔක සුළු කරන්න ඕනේ. තේරුණාද පුතේ? රයිට්. ඕක සුළු වෙන විදිහ එතකොට මම කියලා දෙන්නම් මෙහෙම. අපිට දීලා තියෙන්නේ A බා C ධන B ඈ ප්‍රශ්න අංක හරියට දාන්න. A බා C ධන ඊට පස්සේ A බා B ධන A B බා C ධන B C මෙන්න මෙයා සමානයි කියලා පෙන්වන්නලු පුතේ. බව පෙන්වන්න තියෙන්නේ C ධන A බා B වලට. C ධන
ए बा बी वल्ट सामान बाव पेन वाला पेन हर निशब्द इन को दम बलागन दम बुलिम बलाने मुनाद पदु पद देने वा पदु पद वाला बहुत तरह श्रीत्या के लिए डगाने पुल हांगे ने बहुत तरह विचार ले संख्या आवा दम विचार ले देखा तीन के किन्ह बहुत तरह विचार ले संख्या आवा क्या ने बुद्ध एक विचार लिया विचार ले तुनक तीन के कोई देखा तीन के कोई गतो एक विचार ले के लिए डारा सोलु कराने बोलू हां है भाई देखो मत तुनक विचार ले तुनक आने दी बना गाड़ू में विचार ले देखा को तेली डगाने ने सोलु कराने नेता सोलु कराने बोलू आंदा बै अमार हुई पहले द राइट ए तो गोड़े बुद्ध දැන් බලන්නකෝ මෙන්න මෙයා සහ මෙයා සහ මෙයා මේ තුන්දෙනා බලපුවාම පොදු පදයක් ඉන්නව නේද ඇතුලේ කවුද ඉන්න පොදු පදය C මම C ව එලියට ගන්නවා C ව එලියට ගත්තාම පුතේ ඇතුලේ ඉතුරු වෙනවා මෙතනින් A බා හරි ධන AB බා හරි ධන B A බා ए बी बा धन बी मेतनी बी इन हर ओय कटे तम इतर इतकोट मिथन आपटेपूते सी धन ए बा बी के पेदल कथा सॉरी सॉरी मेदन चोटी मिस्टेक मिगलिया मेके ए बा बी एम गोलीट हर आने हर ने ए बा बी दम है मेदरी तीन ए बी बा मणि हर ए बी बा हर है बस मैं वाली यू बने मंगे कह उन्हें मेदर लिया नोने पुते ए बा बी मुकद मैं आई तो रोई ने ए आ लिया नोने आ लियू बने ए बी बा मेतरी आवे का हरी एट बस से सीधा ना ए बा बी वर्ल्ड समान है कि लपेर मेदर पावीच कर लो एक मुकदनिया आया पोदु पदया के लिए टरगत्ता इतर आगे इतकोट पावीचिकरण मुखद विघटन न्याय डिस्ट्रिब्यूटिव लो हरि अभी पावीचिकरण पुते विघटन न्याय डिस्ट्रिब्यूटिव लो हरि ईगावट दलो मेतन गत्ता हम मे तुंदे नरगेन सुलुखरोत् मट गण पुनः मुखद पुते ए बाधन बी बा के मुखद इतना लो एक සමතිරික්ත න්‍යාය ඔයාලා කැමති කෙනෙක් ඉන්නවනම් මේ බා මේ දෙන්න සුළු කරන්නත් පුළුවන් මෙයයි මෙයයි සුළු කරලා බී බායින් කරා එතකොට ඒ දන බී කියලා එතකොට එතන එන්නේ මොකද්ද සමතිරික්ත න්‍යාය පැහැදිලිද කොයි විදිහට ගත්තත් හරි ඊට පස්සේ මම ගන්නවා සී වාරයක් ඒ බා දන ඒ බී බා කියන එකෙන් පුතේ මේ ඒ කියන එක අයින් වෙනවා ඒ බා දන බී කියලා අපිට උත්තරයක් කියලා මේක ආවේ සමතිරික්ත න්‍යායෙන් धन ए बा बी वारयाक ए बा बी समान सी धन ए बा बी वा ए बा बी हरि इतकोट इतने पाविच करे समतिरिक्त न्याय समतिरिक्त न्याय मदनता रिडंडेंसी लो पहदलेद तेरुनाद राइट एगावट सी हरि मितन मेन्न मेदेन्न वापिट गत्त है कि नेद पुते मेहम हरि मेतन ए बाधन बी बाधन बी की अन्नी मुखक्ोणिद एक पेदली राइट एट पास धन ए बा बी की अत है कि इतकोट सी धन ए बा बी की अलवा इतना अभी पाविच करे पुते इनवर्स लोक हरि एक मेहमली अन्न पुलवा ए प्लस ए बा समान एक किरली अन्न पुलवा हर ने राइट एट पास मेतन ए धन एक किय सी गुण किरी मेक धन ए बा बी समान सी धन ए बा बी इतकोड़ पुते हेतु ए गुण किरी मेक समान ए हरि सॉरी सॉरी ए प्लस एक समान एक हरि एट पास सी गुण किरी मेक किया सी धन ए बा बी समान सी धन ए बा बी के लिए लभन अवसान पीलितुर हेतु ए गुण किरी मेक समान ए हरि हदागन हरि आया तो सन उन्न समान बहुपेन दे अनिता हदागन बुदे हरि मिथन इनवर्स लो के दुलवा
मेदन बुद्धि आइडेंटिटी लो हरी मेतन डबिटे गत्ता है कि ओ विधिर दम्मत लकुनु देंड कियला तियेनवा मिथन अपट कम्यूटेटिव लो हरि राइट दागन विधि मे विधि दुना मेहमल ये तिब्बत दिखटम लखन दिखा दाल तीन हरि तेना हे भाई मे समतिरिक्त न्याय विगरण न्याय वगे का अभीट मे विधि अंड बे तेरुना मेकली अंड पुलवाम हरि मेकली अंड पुलवाम हे भाई एक लोस देख विधि लिया अनेक केव विधि लिया प्रश्न है हरि राइट लिया गण पति रख एक मन लिया गण अदमी आर्ट्स करना सिंह मुनारे गीन अदी फोटो शूट दिबी अरे अद ये वेस्ट मुदर बंधित अदत्व ही के एक मिनट हद इवर मकंड हरने राइट ईग प्रश्न अंगी बिहारी सी दकुणुपस दक्विन पिलिपुल परिपतय सलकन्न एसादाने एकसह आराधाने बिंदुयै उपकल्पने करन्न क्यूहि प्रतिदाने कुमक्वेद एसादाने दैन बिंदुकलविट क्यूहि प्रतिदाने कुमक्वेद आराधाने दैन एककलविट क्यूहि प्रतिदाने कुमक्वेद दैन ओयालट नोगेट एकक् तियेन पिलिपुलक् तमयि 2023 पेपर एके अवित् तियेन्ने ओयालगे पेपर गे मेतन मे विधि प्रश्न नैनगेटन पिलीपोला पैदली नैनगेटन मे एस आर फ्लिप्लॉपेनो हरिद ओयगोल फुल हाफ एडेकुलवा मेदेट अभी वारेनो गुडक नैनगेटन फ्लिप्लॉपेन बलान ये विधि हट मे पैदली ने हरि नैनगेटो इन विधि हम पोडा कील दिना हरि राइट पुदे अभी मुलिम फ्लिप फ्लॉप नो द्वारा पाविच कपीट दीला नो लैच हर इतकोट मे भी दीर दीय मेतनी क्यू के इनपुट करती क्यू सॉरी आउटपुट मेतनी करती बुते क्यू बा हरी मेतन दीलती आर के इनपुट आर मेतन दीलती एस के इनपुट एस मेतन आउटपुट इंकोटर मे आट इनपुट कलवा मे आट इनपुट कलती मे आगे आउटपुट इंकोटर हरी ओहमतम दीलती एंकाल
හරිද කෙව් සහ කෙව් බා නෝ ලැච් එකක් දීලා තියෙන පුතේ මේකේ S සහ R කියලා නැත්නම් set reset කියලා input දෙකක් තියෙනවා කෙව් සහ කෙව් බා කියලා output දෙකක් තියෙනවා මම මෙයාගේ සත්‍යතාවගුව දාගෙන ඔයන තත්ත්ව ටික ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් හරිද මේ පිළිතුර නෙමේ විවරණයක් ගන්න හරි දැන් මේ නෝ ලැච් එක පැහැදිලි කරන්න ලේසි වෙන්න මම මෙන්න මේ විදියට ගන්නවා හරිද මේ දෙන්නම එක වෙච්ච අවස්ථාව මුලින්ම අරගන්නවා ඒ ගාවට එක බිඳුව වෙච්ච අවස්ථාව බිඳුව එක වෙච්ච අවස්ථාව බිඳුව බිඳුව වෙච්ච අවස්ථාව දැන් මෙහෙම කියන්නේ සත්‍යතාවගුව අනිත් පැත්තට ආධාර ටික දාගත්තේ තේරුණා නේද සාමාන්‍යයෙන් නෝ ලැච් එකක් පැහැදිලි කරන්න ලේසි ඒ විදියට දාගත්තාම ඒකයි මම එහෙම දාගත්තේ හරි තේරුණාද රයිට් දැන් පුතේ අහන්නකෝ S යට R වලනේ තියෙන්නේ R ගේ අගයත් 1යි S ගේ අගයත් 1 වෙනවා R ගේ අගයත් 1යි S ගේ අගයත් 1 වෙනවා දැන් මේක NO gate එකක්නේ NO gate එක නැතුව O gate එකක් හිතන්නකෝ දැන් O ద్వාරයක් තිබ්බනම් මෙතන ආදාන දෙකෙන් එකක් හරි එක වුණා නම් අනිත් එකෙන් වැඩන්නේ අවුට්පුට් එක මොකද වෙන්නේ එකයිනේ හැබැයි තියෙන්නේ මොකද නෝ ගේට් එකක් නෝ ගේට් එකක එක ආදානයක් හරි එක වුණා නම් අනිත් එක බලන්න දෙයක් නෑ අනිත් එකෙන් වැඩක්ම නෑ අවුට්පුට් එක මොකද වෙන්නේ බිඳුවයි එතකොට මෙතන එකක් තිබ්බත් එකේව දෙකක් තිබ්බත් නෝ ගේට් එකක අවුට්පුට් එක බිඳුවයි හරිනේ වැඩේ තේරුණාද ඉතින් සොතරින් ওই බිඳුව ඇවිල්ලා මෙතෙන්ට මෙතන එකයි මෙතන බිඳුවයි ඒත් එකක් හරි එක නිසා මෙතන අවුට්පුට් එකත් බිඳුවයි දැන් Q සහ Q බා අනුපූරකය සහ සාමාන්‍ය තත්වයේ කියන දෙකටම එකම අගයක් ලැබෙන්න පුළුවන්ද පුළුවන්ද ලැබෙන්න බෑ ඔහොම ලැබෙන්න බැරි නිසා අපි පුතේ මේ SR flip flop එකේ no latch එකට අදාළව දෙන්නම එක වෙන අගේ නොතකා හරිනවා ඔයාලගෙන් ඔය වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන් තේරුණා නේද අනුපූරකය සහ සාමාන්‍ය තත්වයේ කියන දෙන්නම එක නිසා නොතකා හරින්නේ හරි එතකොට මේක නොතකා හරි නොසලකා හරිනෝ හරි දෙන්නම එක වෙච්ච අවස්ථාව නොසලකා හැරියා මොකද එහෙම එකක් එන්න බෑනේ අපි ගන්නෙ නෑ එහෙම එකක් දෙකම එක වුණොත් හරි තියෙන්න බෑ එහෙම එකක් පැහැදිලිද ඊගවට S ගේ අගය 1යි R ගේ අගය 0යි S ගේ අගය 1යි පුතේ R ගේ අගය 0යි දැන් S ගේ අගය 1 තියෙනවා කියන්නේ අනිවාර්යෙන් එකක් හරි එක නම් NO gate එකේ output එක මොකද වෙන්නේ බිඳුවයිනේ එතකොට දෙකම එක වුණත් බිඳුවයි එහෙනම් මෙයා අනිවාර්යෙන් බිඳුවයි එතකොට මෙයා බිඳුවයි කියන්නේ මෙතනට බිඳුව එනවා මේ දෙන්නම බිඳුව නිසා පුතේ මේ දෙන්නම බිඳුව නිසා මෙතන output එක මොකද වෙන්නේ O gate එක තිබ්බනම් දෙකම බිඳුවෙදී output එක බිඳුවයි මෙතන තියෙන්නේ මොකද්ද NO gate එක NO gate එක තියෙන නිසා දෙකම බිඳුව වෙලා තියෙන නිසා මෙතන output එක එන්න ඕනේ 1යි එතකොට මෙතන එනවා 1 හරි 1යි බිඳුව ඒක තියෙන්න පුළුවන්ද බැයිද පුළුවන් එතකොට Q වලට එනවා 1 කියන අගය හරිද Q බා වලට එනවා පුතේ බිඳුව කියන අගය හරි ඕම් ඔහොමයි එන්නේ පැහැදිලිද වැඩේ තේරුණාද කතාව හරිද රයිට් ඊට පස්සේ මේ දෙන්න වෙනස් කරනවා R බිඳුවයි sorry S බිඳුවයි R එකයි හරි දැන් S බිඳුවයි R එකයි හරි S බිඳුවයි R එක කියන්නේ R එකයි කියන්නේ අනිවාර්යෙන් අවුට්පුට් එක මොකක් වෙන්න ඕන දෙකක් හරි එක නම් බිඳුවයිනේ හරි ඒකට හේතුව නෝ ద్వාරයක එක් ආදානයක් හෝ නැත්නම් නෝ ద్వාරයක අපි ගන්නවා පුතේ අපි ඉගෙනගෙන තියෙනවා නෝ ద్వාරයක අවම වශයෙන් නෝ ద్వාරයක අවම වශයෙන් එක් ආදානයක් හෝ එක් ආදානයක් හෝ සත්‍ය වොහොත් නෝ ద్వාරයක අවම වශයෙන් එක් ආදානයක් හෝ සත්‍ය ඒ කියන්නේ පුතේ එක වොහොත් ප්‍රතිදානය බිඳුව වේ ඒ කියන්නේ අසත්‍ය වෙනවා එකක් හරි එක නම් අවම වශයෙන් අනිත් එකකින් වැඩන්නේ අවුට්පුට් එක බිඳුවයි ඊට පස්සේ පුතේ දැන් අවුට්පුට් එක බිඳුවයි
එතනින් බිංදුව ඇවිල්ලා මෙතෙන්ට දෙනවා මෙයත් බිංදුවයි එහෙනම් අනිවාර්යෙන් අවුට්පුට් එක එකයි හරි එතකොට මෙයා දැන් බිංදුවයි කිව් කිව්බා එකයි එතකොට මේක සෙට් කිව්වොත් මොකක් හරි මතකයක් හදන අවස්ථාව කිව්වොත් ඒ මතකේ නැවත රීසෙට් වෙන්නේ පුතේ හරිද මෙන්න මේ අවස්ථාවේදී හරි මෙතනින් මතකේ සෙට් කරොත් එයාව රීසෙට් කරන්න පුළුවන් මේ විදිහට මේක වෙනස් කරලා එහෙම වෙනස් කරනතුරු අර මතකේ අර බිට් දෙක ඒගොල්ලෝ මතකේ තියාගෙන ඉන්නවා පැහැදිලිද මොකක් හරි අපි වොෂින් මැෂින් එකේ කමාන්ඩ් එකක් දෙනවා කියලා හිතන්නකෝ ඔයාලා ගෙදර ඒක දුන්නාම ඒ අදාළ ක්‍රියාවලිය සිද්ධ වෙනකම් හරි ඒක දැන් හිතන්නකෝ විනාඩි 40ක් සිලෙක්ට් කරනවා කියලා විනාඩි 40 ඉවර වෙනකන් ඒ සිලෙක්ට් කරපු වගේ මතක තියාගන්න එපා වාදුන ඉන්පුට් එක හරි එතකොට ඒක සෙට් වෙනවා හරි අර 40 ඉවරනාට පස්සේ මෙන්න මේ විදිහට එයාට ස්වයංක්‍රීයව ආදාන දෙකක් දෙන්න සලස්සලා ඒක රීසෙට් කරනවා නැවත තිබ්බ තත්වයට පෙර තත්වයට පත් කිරීම කරනවා පැහැදිලිව තේරුණාද හරිද හරි නේද ඔකයි වෙන්නේ හරි ඊට පස්සේ දැන් පුතේ දෙන්නම බිඳුවයි දෙන්නම බිඳුවයි කියලා හිතන්නකෝ දෙන්නගේ මාගේ බිඳුවයි දෙන්නගේ මාගේ බිඳුවවහම අපිට හිතා ගන්න පුළුවන්ද මොන වගේ අවුට්පුට් එකක් එයිද කියලා මෙයා බිඳුවයි එතකොට මෙයා කීයද කියලා දන්නේ නැහැ හරි මෙයා බිඳුවයි මෙයා කීයද කියලා දන්නේ නැහැ ඒ වගේ වෙලාවට කලින් තත්වයේ මර සෙට් කරද්දි හෝ රීසෙට් කරද්දි තිබ්බ මතක තත්වයේම රැඳිලා තියෙනවා කිසිම වෙනසක් පරිපතේ ඇති වෙන්නේ නැහැ පැහැදිලිද අපි ඒකට කියනවා පුතේ පෙර තත්වයම හරි පෙර තත්වයම හරිද පෙර තත්වයම පෙර තත්වයෙන් මතකේ තියාගන්නවා පැහැදිලිද ඉතින් ඕකයි නෝ ලැච් එකේදී සිද්ධ වෙන්නේ පැහැදිලිව තේරුණාද තේරුණ නැති අය තුසන් හරි නේද හරි මේකත් ලියා ගන්න පුතේ විවරණය කියලා දාලා මේ ටික ලියන්න හරි විවරණය කියලා දාලා මේ ටික ලියන්න ඊට පස්සේ උත්තර ගත්ත හැකි ඔය වගෝ දිහා බලලා හරි විවරණය කියලා දාලා ඔක ලියා ගන්න ටක් ගාලා විවරණේ කියලා දාලා ඔක ලියා ගන්න ටක් ගාලා ගණපතේ විවරණය ඔය මේ IoT පාඩමේ පොඩි ප්‍රැක්ටිකල්ස් ටිකක් තියෙනවා ඒක ලබන සතියේ මම කරනවා අද තියරි කියලා දෙන්න හරි ඊට පස්සේ පුතේ ලබන සතිය ඔයාලට දෙනවා මේ ෆියුල් ටෙන්ස් පාඩමයි ඊ-කොමර්ස් පාඩමයි ඒ දෙකේ ටියුට් දෙක දීලා ඒ දෙකත් ඉවර කරන්න තේරෙනා නේද ඔක් කියලා දෙන්න නෝට් ලියන්න නෑ නෝට් තියෙන්නේ ඕකේ හරි කියලා දෙන්නම් ඒක හයිලයිට් කරගෙන යා විශේෂ තැන් सरल पाड़मा हरि लेसी मतक त्यागंड देवल टिकत्ती हरि पेपर डिस्कशन निकट इनको विभाग अनुमान प्रश्न हरि
දැන් මේක විවරණය උත්තර ගමු අපි පස්සේ ඊගාවට මෙන්න පුතේ අනුමානය හරි අනුමාන ප්‍රශ්නයේ විදිහට මම දෙන්නම් ඔයාලට NAND latch එක හරිද හොඳට බලා ගන්නකෝ හරි අපි දෙනවා මෙහෙම මෙතන Q මෙතන Q බා මෙතෙන්ට අපි දෙමු S කියලා ඉන්පුට් එකක් මෙතෙන්ට අපි දෙමු පුතේ R කියලා ඉන්පුට් එකක් අවුට්පුට් එක නම් මෙයාගේ ඉන්පුට් එකක් කරනවා මේ විදිහට දෙනවා අර no latch එක වගේමයි මෙතන SR කියලා ගමු දැන් මේ NAND gates වලින් උත් ඇදුව හැකි මේ flip flop එක මේ සරලම මේ set reset කියන්නේ සරලම ආකාරය පැහැදිලි latch එකක් කියලා මේකට කියන්නේ no gates වලින් හදන්නත් පුළුවන් තේරුණා නේද හරි එතකොට පුතේ දැන් මේක ගත්තාම අපි ගමුකෝ කලින් වගේ SR අගයන් දෙකයි Q සහ Q බා අගයන් දෙකයි දැන් හොඳට බලා ගන්නකෝ වැඩ නවත්තලා බිඳුව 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 1 1 බිඳුව 1 1 මේක සාමාන්‍ය විදිහට ලියනවා මොකද නෝ ගේට් එක සෝරි NAND ගේට් එක පැහැදිලි කරන්න හිම ප්‍රශ්නයක් නැහැ හරි පුතේ දැන් NAND ගේට් එකක විශේෂත්වය මොකද්ද එක් ආදානයක් හෝ එක වෙනවා නම් ප්‍රතිදානය නෙමෙයි එක් ආදානයක් හෝ බිඳුව වෙනවා නම් ප්‍රතිදානය 1යි හේතුව NAND නේ දැන් AND gate එකක් තිබ්බනම් එකක් හරි බිඳුවෙදී output එක මොකද වෙන්නේ? බිඳුවයි. ඒකේ අනිත් පැත්ත මේකෙ වෙන්න ඕනේ. එතකොට එකක් හරි බිඳුවෙදී output එක 1යි. පැහැදිලිනේ. right. එතකොට අපි දන්නවා NAND ద్వාරයකට අදාළව 1 හරි. අපි ලියනවා පුතේ 1 ආදානයක් හෝ 1 ආදානයක් හෝ 1 ආදානයක් හෝ असत्य एक बिंदु वन विट एक्खो असत्य वन विट प्रतिदानय प्रतिदानय एक वेय नता सत्य वेय हरिद देखम बिंदु उना आउटपुट एक बिंदु उना आउटपुट එකයි තේරුණාද මේක ඔයාලගේ විභාග අනුමානය අනිවාර්යෙන් ඔයාලගේ පේපර් එකේ ඕක එනවා ඕකාවේ නැත්තම් half ඇඩර් එකක් full ඇඩර් එකක් එනවා එහෙම නැත්තම් 7 segment display එක එන්නත් පුළුවන් පැහැදිලිද ඔය තුනෙන් එකක් එනවාමයි BCD කොටස් වලට පැහැදිලිද right ඒ කොටස ඔය වගේ මොකක් හරි logic gates වල පොඩි ප්‍රශ්නයක් එයි බූලියානු වේජගණිතේ පොඩි ප්‍රශ්නයක් එනවා එහෙම වෙලා අවසාන එක මේ වගේ එකක් එනවාමයි හරිද දැන් පුතේ S ගේ අගයක් බිඳුවයි R ගේ අගයක් බිඳුවයි කියලා හිතන්නකෝ එකක් හරි බිඳුව නම් output එක මොකද වෙන්නේ අනිත් එක බලන්න දෙයක් නැහැ එකයි මෙතනත් එකක් හරි බිඳුව නම් output එක මොකද වෙන්නේ එකයි දැන් මෙහෙම තත්ත්වයක් තියෙන්න පුළුවන්ද Q ගේ අගයත් එක වෙනවා Q බා ගේ අගයත් එක වෙනවා එහෙම වෙන්න පුළුවන්ද බෑ එහෙම වෙන්න බැරි නිසා අපි ඒක මොකද කරන්නේ නොසලකා හරිනවා හරි එතකොට පුතේ මේ පළවෙනි තත්ත්වයේ මෙතන නොතකා හරිනවා නොතකා හරි හොඳට බලා ගන්නකො පුතේ ඊගාවට බිඳුවයි එකයි S ගේ අගය බිඳුවයි R ගේ අගය එකයි හරි S බිඳුවයි R එකයි S බිඳුවයි කියන්නේ පුතේ අනිවාර්යෙන් එකක් හරි බිඳුව නම් output එක එකයි එතකොට මෙතෙන්ට එක වෙනවා R ගේ අගය එකයි දෙකම එක වෙලා දෙකම එක වෙනවා කියන්නේ output එක මොකද වෙන්නේ බිඳුවයි මොකද no NAND gate එකක් තියෙන එහෙනම් Q ගේ අගය එකයි ඒ වෙලාවේ Q භාගය අගය බිඳුවයි. ඒ ගාවට පුතේ මෙයා එකයි මෙයා බිඳුවයි. මෙයා එකයි ඈ. එතකොට දැන් මෙයාගේ එක්කෙනෙක් හරි බිඳුවයි නම් output එක එකයි. එතකොට මෙතන output එක එකයි දෙන්නම එක නිසා එතකොට මෙතන බිඳුවයි.
हरी इतकोट मेघ विना सैट रीसैट की अवस्था हरी मेघ सैटना मेघ रीसैट हरी ईगावट दिनाकोत् विन वेडे हितागंड बे हरी मुखद बिंदु की नगे अत्यकम मेके अभी तीरण गाणी नोल इकन अत्यक तीरण गाणी मेक इकोत् मे आ बिंदुनोत् अवटपुट इकाई मे आकोत् अवटपुट बिंदु आई इतकोट अभी हरियटम तीरण रण बे मुखद वेन्नी के पेदली रईट इतकोट पुते एक अभी पिरातत्व मत कैर अंदवा यागा इतकोट मेन मे विधि मत क्या सैट कर मेक दिन कम मे मुन आदा दुना एक विना मत के हर पेर तत्व हर ओ विधि इतकोट नैंडच विभाग प्रश्न आवाहम उत्तर लियान हर नैंडच के दाक दागा विवरण इवर ओके इट पास अभी पिल तुर एक मिनट दागण बल हरी एक मिनट दागण बोते एक मिनट दागन बोले हरिदे लेसी नहीं मे बल मे सी को सर उत्तर गो दटिंग रग्गा पिलितर की दाणुता पिलितर की दालेमु लेना पिलितर की आंसर्स मे विवरण यदुण्या उत्तर मे सी वल एक सी वल एक एस आदाने एक सह आर आदाने बिंदु आई उपकल्पने करन्न क्यू प्रतिदाने कुमक्द एस एकाई आर बिंदु आई एस एकाई आर बिंदु विलावे क्यू प्रतिदाने मुकद्द पुते आउटपुट एक एकाई पहले ने एस एकाई आर बिंदु आई ना क्यू प्रतिदाने एकाई एकाई एक केला दागा हर नहीं दें बिंदु कल विट के प्रतिदान दें बिंदु करण वालु हरी आर्गे मुकाद तिब्बेपुते बिंदु माई एस के आदान बिंदु करा एस बिंदु कर पुहामती एन मुकाद पेरतत्व माई पेरतत्व एक माई हरी पेरतत्व माई पेर तत्व एक माई विनाशन वाद नै विनाशन वाद नै पहली ने राइट पेर तत्व एक आर आदाने दें एक कलविट क्यू प्रतिदाने कुमक दें एस बिंदु आई आर एक एस बिंदु आई आर एक क्यू प्रतिदाने मुकिन वाद बिंदु आई रीसेट के नवस्था हर यद मेक तमाइ सेट के नवस्था वैवित्ती हरिद क्यू गया गे दें बिंदु अवेनवा इतना तम यार रीसेट के नवस्था वैवित्ती मतलब तेरू गण मे अमारू ने लेते वच्चरा इवरा हर ने पलवी रचना प्रश्न उतनी निमाई याटिंग रग्ग हनुमते दें मे ईसीटी वल रचना प्रश्न सागच्चा करान लुकु इला वक्यान ने प्रश्न लुकुट हलती अला भयकरान अरे बहुवर्ण प्रश्न पत्र टिकट टिका प्रमुखता वेदी ला करगा मे ये वर्ड तमा लुक विलावाक्या साकच्चा कर इवर विदि तेरना हरी उत्तर टिकल या गणपते
हरी यटिंग इलाक दागंड प्रश्न अंक हय उतने पश्चिम प्रश्न साकच्चा कर ले इवरा अभी प्रश्न अंक हयटेम हरी मेहमत हरी बुद्ध मे चिट्टे हरी दिखेवती उत्तर के हरी हेतु तेरना हदन क्रम दिखना बाबू पेन ओ हम इकट्ठे लकन हमे हरी अने आईसीटी पेपर के अहन प्रश्ने तेरे सिंह मंद एक मुखदरा पेपर्स उत्तर लिया अदर तीन पेपर लिया लिया साकच्चा वेदी प्रश्न अहण्य मेकन पैटर्न तेरे तेरना दें अद अब पाड़न दिखा तब मसे तीन विभाग ईसी वाला कल तीन अरे मे ये दुर्को तेना पेपर्स करा दीट हूरवे ये ईटी पेपर मानसिक वेटूना अरे ये दुंडम दिदास विसितुने मॉडल पेपर इरीदार एक रैंक टीक दिन अदो एगोलो लिया ईसीटी पेपर के रिजल्ट्स टीक लबना घरों अदर काली कोहमारी दिन तेना सा अनिवार्य लिया रैंक वलागन अरे अब एम बुते हाईवे रचना प्रश्न नेटवर्क प्रश्न हरी सर चार्ल्स बेबेज के वाइफ एडा ऑगस्ट बलट तीन प्रश्न ओ हरे राइट बलन में हय ए तारका पलकेट स्टार्टोपोलॉजी अणु गोनु सेवादायक मुद्रक स्वेच्छया सह परिगणक दिखा सी वन सह सी टू संबंध कलेतु आकार दक्वीमट दलसटहन कदीन देवाले पेपर के पुते साकन से हाईवे रचना प्रश्न मे जाल पलकवली तेना जाल पलकवल के पावचन रेहम सेवादायक इवे प्रश्न के बुड़वा हर एवटे जाल सन्नीवेदने ईपी योमोटर केवेनी अंक पोर्ट अड्रस दाला मैक अड्रस बुड़वा हर मे प्राक्टिकल पावचन दिन की हर मे फॉर्मेट प्रश्न के अब एबीसी कोटस्तना बुड़वा हर उदाहरण ए कोटस अवसान कोटस दिखे मे प्रश्न दिखे अहन बुड़वा तेरना ये विधि हेट अहन तेनवेन अटे वो फॉर्मेट प्रश्न अहनी तेरना हर एक बलागण पास पेपर्स का लंगती आगे बलागण अंड एट तेरे ये प्रश्न अभी तेन विधि पैदल हर राइट हर तारकास्पल केट संबंध में विधि हेम लुकदेकने अभी अंदमट अग्गल हर स्विच किंग संबंध में इतर उपांग टीक स्विच अखर संबंध के लिए एंडोन हर हयवेणी रचना प्रश्न पिलीवल प्रश्नांक्य हरि तारकास पलकेट स्टार्टोपोलॉजी तमाइ मेघती मेनपे स्विच इतकोट मेकट गोनु सेवादायक फाइल सर्वर के संबंध विंडोने हरि एफ एस गोनु सेवादायक ईगावटे मुद्रक संबंध वेन्नोनी मुद्रक प्रिंटर दमे प्रिंटर का परगणक संबंध करना मिथन जालक मुद्रक दिब्बना जालक मुद्रक नमल तिब्बना अनिवार्य स्विच संबंध वेन्नोनी
පැහැදිලිද? සාමාන්‍ය මුද්‍රකයක් කියලා තිබ්බනම් පරිගණකයකට සම්බන්ධ කරත් වැරදි නෑ. තේරුණා නේද? හරි. ජාලක මුද්‍රකයක් කියවොත් අනිවාර්යෙන් මෙයාට සම්බන්ධ වෙන්න ඕනි. ඊගවඩ පුතේ C1 C2 කියලා පරිගණක දෙකක් තියෙනවා. මේක C1 මේක C2. C1 සහ C2 හරි එඳ ගන්නට අග්ගාල ඉක්මනට එඳ ගන්න ස්ටා තමයි යා ටෝපොලොජි එක තරු ආකෘතිය आईसीटी पेपर के में इना उत्तर पुते हरी सारा ला केटी उत्तर इन्हें एक मध्य दिया गया ना आईसीटी वाला ඊට පස්සේ පුතේ එන්න B කොටස 6B ජාල සංනිවේදනයේදී IP යොමුවට අමතරව කෙවෙනි අංකයක්ද භාවිතා වේ port number AI ලියා ගන්න පුතේ කෙවෙනි අංකය port address මෙහෙම හිතන්නකෝ ඇයි පෝට් ඇඩ්‍රස් එකක් අපි පාවිච්චි කරන්නේ දැන් ඔයගොල්ලෝ ඊමේල් වලින් මට ඊමේල් එකක් එවනවා කියලා හිතන්නකෝ දැන් අදරායට පේපර් එක සබ්මිට් කරද්දී මම දාන්නේ මේ ඊයන නම්බර් එකක් දුන්න එකට PDF එක දාන්න කියලා අද මම දානවා මේ Google Form එකක් ඒකේ link එකක් දාන්න ඒතර ඒ Google Form එකට ඔයාලගේ විස්තර ටිකත් එක්ක පේපර් එක සබ්මිට් කරන්න ඕන PDF එක අප්ලෝඩ් කරන්න ඕන පැහැදිලිද එතකොට දැන් ඔය විදිහට ඊමේල් එකක් හරහා මම එවන පණිවිඩයක් ඔයාලගේ එන්න ඕනේ මොන ඇප් එකටද? ඊමේල් ඇප් එකටනේ. දැන් එවන ඊමේල් එකක් WhatsApp එකට එනවද? WhatsApp එවන මැසේජ් එකක් TikTok එකට එනවද? TikTok එවන මැසේජ් එකක් WhatsApp එකට එනවද? නෑනේ. එන්නේ නෑ. එතකොට එහෙම එන්නේ නැතුව හරියටම මේ අදාළ මෘදුකාංගයේ හරියටම අදාළ ඇප්ලිකේෂන් එකේ අදාළ ක්‍රියායනය දක්වා මේ අපි යවන පණිවිඩය අපි sannivedanaya කරන දත්තය යන්නේ කොහමද? port address එක මගින්. ඒතර port address එකෙන් තමයි පුතේ ඒක හඳුනා ගැනීම කරන්නේ. තේරුණාද? right. ලියා ගන්න උත්තරයක් මෙන්න මෙහෙම. සම්ප්‍රේෂකයාගේ අග්‍රයෙන් යම්කිසි පණිවිඩයක් යවුව විට සම්ප්‍රේෂකයාගේ අග්‍රයෙන් යම්කිසි පණිවිඩයක් යවුව විට යම්කිසි පණිවිඩයක් යවුව විට ග්‍රාහකයාගේ අග්‍රේහි නිවැරදි ක්‍රියාවලිය ග්‍රාහකයාගේ අග්‍රේහි නිවැරදි ක්‍රියාවලිය
ग्राहकयागे अग्रेहि निवरदि क्रियावलिय प्रोग्राम हंदुना गनीम संदहा निवरदि क्रियावलिय प्रोग्राम हंदुना गनीम संदहा निवरदि क्रियावलिय प्रोग्राम हंदुना गनीम संदहा केवेनी अंकय भाविता करनु लबाई हरी लियान पुते यटिन चोटी तरुवत दाला उदाहरणयक लेस लियान्न उदाहरणयक लेस ईमेल यदुम भाविता कर उदाहरणयक ईमेल नेमे जीमेल कियला दान्नको उदाहरणयक लेस जीमेल यदुम भाविता कर उदाहरणयक लेस जीमेल यदुम भाविता कर जीमेल यदुम भाविता कर संप्रेषकयागे अग्रयेन उदाहरणयक लेस जीमेल यदुम भाविता कर संप्रेषकयागे अग्रयेन संप्रेषणय करन पणिवुडयक जीमेल यदुम भाविता कर संप्रेषकयागे अग्रयेन संप्रेषणय करन पणिवुडयक संप्रेषणय करन पणिवुडयक ग्राहकयागे अग्रेहि जीमेल यदुम कराम लंगाव्य युतुय ग्राहकयागे अग्रेहि जीमेल यदुम कराम लंगाव्य युतुय ग्राहकयागे अग्रेहि जीमेल यदुम कराम लंगाव्य युतुय हरि नेद मेम हंदुना गणीम सिदुकरनु लबन्ने केवेनी अंकय मगिनी දැන් මාකින් එකේ තියෙන ක්‍රියාවලියක් හඳුනා ගැනීම සඳහා භාවිතා කරයි ඔච්චරයි. හැබැයි ඒක නෙමෙයි ඒක ඒක ඇතුළත් කරලා අපි ඔහොම ලියන්න ඕන උදාහරණත් එක්ක උත්තරේ ලියද්දි. තේරෙනා නේද? හරි චොට්ට ලියන්න ඉතින්. හරි පුතේ. බලන්නකෝ C. අපි නෝ C කොටසට පාර්ට් C. फिजिकल क्लास से कवर नवत्ता दई अद पंति कहलोनी मे मस दवा दिखाकितर अद मतिया दिखादितर एक दवा इतर मे मस लवण सत इवर बल फिजिकल हमबेन अवसान दवस्टिक यानी पुदे हरी लबन सती इट पस्ती तव सती दिगाक्ती नो पांति का ननुकुलो हरी तव सती दिगाक्ती नो इगावट नवंबर मासे पहाई दोलहाई पांति का रन्न पुलो आंगवे इगावट तीन दहनमे विसिहाय विद्यो इगोलो विभागिली यानन पटांगा रन्ने पहदिली ने හරි එතකොට නොවැම්බර් 12 වගේ වෙද්දී අපි
සමහර නොවැම්බර් 19 ත් කරන්න පුළුවන් වෙයි පන්ති හේතුව නොවැම්බර් 20 තමයි සාමාන්‍යයෙන් 20 ඉඳලා තමයි 25 නේ පටන් ගන්නෙ 20 ඉඳලා තමයි භෞතික පන්ති කරන එක තහනම් කරන්නේ ඒතර 19 ත් කරන්න පුළුවන් වෙයි පැහැදිලිද රයිට් එතකොට පහ 12 19 පුළුවන් වෙයි එහෙම නොත් 19 තමයි අපි සමු ගන්නෙ තව දවස් 5ක් තියෙනවා පැහැදිලි නේද හරි තව දවස් 5ක් තියෙනවා අද නැතුව තව දවස් 5ක් තියෙනවා පැහැදිලිද ඊට පස්සේ සතියේ ඔයගොල්ලෝ විභාගෙ ලියනවා ගහන්න එපා ඉතින් ඔයාලා උකට කොයිල හරි ලියන්න එපා හරි තේරෙනා නේද රයිට් කලින් අවුරුදු 12ත් මෙහෙමම කිව්වා ඉතින් මම හරි ඊට පස්සේ ඉතින් අපි ආයෙ හම්බෙන්නේ නැහැ හරි පාරේ තොටේදී කොහේ හරි දනගදී හම්බුනොත් තමයි තේරුණා නේ හරි රයිට් හරි බුදේ මේම කරන්න පුළුවන් ඕනේ රයිට් හරි බුදේ එන්නකෝ හරි සී කොටස සී කොටසට එමු සී දැන් මෙහෙමයි ෆිසිකල් පන්ති නැවැත්වුවට තව ප්‍රෝග්‍රෑම් යනවා නේද මේ විභාගෙ වෙනකන් ඉතින් අපි ඉන්නවනේ හරි එතකොට හරි 192 168 56 128 CIDR අංකණය 26 ජාල යොමුව සහිත උපජාලයක් සලකන්න මෙම උපජාලයට සම්බන්ධ සත්කාරකයකට හොස්ට් පැවරිය හැකි IP යොමුවක් සඳහා උදාහරණයක් 3.0 අංකණයකින් ලියා දක්වන්න දැන් ඉතින් ඔහොම එකක් දුන්නහම පුතේ හරි ලේසියිනේ මේ CIDR අංකයට අනුව මේකේ උපජාලාවරණයට අරන් තියෙන bit ගාන බලන්න බලලා ඒ ඉතුරු ටිකනේ host ID වලට ගන්න තියෙන්නේ එතකොට ඒකෙත් ඔක්කොම ටික බිංදුව වෙන එක ගන්න බෑ ඒක එක උපජාලයක network address එක වෙන්න පුළුවන් ඔක්කොම ටික එක වෙන එක ගන්න බෑ ඒක යම් කිසි උපජාලයක broadcast address එක වෙන්න පුළුවන් එතකොට ඒ දෙක හැර ඒ range එක ඇතුලේ තියෙන ඕනම ලිපිනයක් අපිට සත්කාරකයකට දෙන්න පුළුවන්ද බෑද පුළුවන් දැන් අපිට දීලා තියෙන්නේ පුතේ 192යි බලන්නකෝ 192යි 168යි 56යි 128 CIDR අංකණේ 26 දැන් කියන්න පුතේ මේකේ ක්ලාස් එක මොකද්ද කියන්න බබා ක්ලාස් එක මොකද්ද සීනේ අපි ඒව දන්නවනේ දැන් එතකොට ක්ලාස් C IP ඇඩ්‍රස් එක පුතේ පළවෙනි අෂ්ටක තුනම අපි ගන්නෙ මොනටද network ID වලට network ID වලට තමයි ගන්න. හැබැයි මේක උපජාලකරණය කරලා තියෙන්නේ දැන් මේ CIDR අංකණේ 26 දීලා තියෙන එකනේ. මෙතන bit 8කින් මෙයා නිරූපණය වෙන්නේ 8යි 16යි 24යි 25යි 26යි. මේකෙන් bit දෙකක් අරගෙන තමයි උපජාලය හදලා තියෙන්නේ. පැහැදිලිද? right. එතකොට network ID කොටසෙන් ඉතින් වෙනසක් කරන්න බෑනේ. හරි. එතකොට 192යි 168යි 56 එහෙමමයි පුතේ. ඊට පස්සේ 128 හැදෙන්නේ 128 ඒව එකයි 64 නෑ 32 නෑ 16 නෑ 8 නෑ 4 නෑ 2 නෑ 1ක් නෑ පැහැදිලිද රයිට් එතකොට මේ ටික network ID කියලා අපි හොයාගත්තා network ID ඊගාවට පුතේ මේකේ මෙන්න මේ දෙන්න අපිට හොයාගත්ත හැකි මොන IDද subnet ID හේතුව CIDR අංකණේ 26 8යි 16යි 24යි 25යි 26යි මේක network ID කියලා ගත්තේ class A නිසා තේරුණානේ ඊතර ටික අපි ගන්නවා host ID වලට හරි host ID වලට එතකොට මේක උපජාලයක් ඇතුලේ තියෙන පරිගණකයක්නේ එතකොට මේ 128 කියන එක ගන්න බෑ අපිට ඔක්කොම ටික බිංදුව වෙලා තියෙන host ID 128 කියන්නේ එහෙනම් මේ දීලා තියෙන ජාල ලිපිනය පැහැදිලිද එහෙනම් මෙතන 129 ඉඳලා මේ ටික ඔක්කොම එක වුණාම මොකක්ද වෙන්නේ පුතේ මෙතන 64යි ඒක නැතුව මේ ඔක්කොම එක වුණාම 63යිනේ එතකොට 128යි 63යි එකතුනහම කීයද 191යිනේ 191 තමයි මෙයාගේ විකාශන ලිපිනය එතකොට 191 ගන්නත් බෑ 129 ඉඳලා 190 දක්වා ඕනෑම ලිපිනයක් සත්කාරකයකට දුන්න හැකියි පැහැදිලි නේද රයිට් එතකොට අපි ලියනවා සත්කාරක ලිපිනය හරි
මුලින්ම අපි ඕනනම් ජාල ලිපිනේ ලියමු network address එක අහලා නැහැ මම මේ නිකන් විවරණයක් දෙන්නේ හරි ඔයාලා range එක ලිව්වා නම් ඇති network address එක හරි දැන් ජාල ලිපිනේ ගත්තාම 192.168.56යි ජාල ලිපින ලියද්දි host id ඔක්කොම 0යි ඒ කියන්නේ 128 ජාල ලිපිනයක් දීලා තියෙනවා 26 ඒ ගාවට පුතේ ඍජු විකාශන ලිපිනය මේ ලිපිනයට අදාළ ඍජු විකාශන ලිපිනය ඍජු විකාශන ලිපිනය කියන්නේ direct broadcast address එක DBA එක හරි එතකොට ඍජු විකාශන ලිපිනය අපිට ගන්න පුළුවන් මේ ටික ඔක්කොම එක වෙනවා මුල වෙනසක් වෙන්නේ 192 168 56 කීයද 64 නෑ අනිත් ඔක්කොම එක නෑ 63 128 63 128 191 CID අංකණය 26 හරිද ඊගාවට අපිට ගත්ත හැකි සත්කාරක IP ලිපින පරාසය මේ සත්කාරක ගණිද්දි වළංගු හරි වළංගු සත්කාරක IP ලිපින පරාසය තමයි ගන්නෙ හරි ඔය ලිපින දෙක හැරගන්නේ ඒ වනිසා වලංගු සත්කාරක IP ලිපින පරාසය IP ලිපින පරාසය අපිට ගත්තකෙ පුතේ 192 168 56 128 බෑ ඊගාවට තියෙන 129 129 සිට 192 168 56 191 බෑ 190 දක්වා ඕනෑම ලිපිනයක් හරි එතකොට පිළිතුර වෙන්නේ හරි පිළිතුර වෙන්නේ හරි අපි කැමති එකක් ලියමු 192 120 sorry 168 56 129 කියලා ලියමු පළවෙනි එක 26 ඔන්න පිළිතුර හදාගන්න ටක් ගන්න තේරුණා නේද अमारू ने लेसी नेटवर्क गाना ही लॉजिक गेट्स गाना ही थी सामान्य हदन ये वाले ऐसी प्रश्न इन्हें तेरे नाने दीगावट है ना देखो ये मैं हत्तनी प्रश्न हो क्या लेती है एक आप पट्टा लेसी एक आईओटी पार्ट में पढ़ी क्या अलग दाल रुपये दाल वाला बाय कर लेती है ना कैसे दिया नहीं मांग आईओटी क्या अलग कर ला ये प्रश्न तो उत्तर गाना हरि subscribers namaya king 20000 hari right iwara karagan हदागन मुझे रख गल हरिवर्द देवी प्रश्न तुम प्रश्न तो नम उत्तर आ रंग वगैरह दिए अभी हरे ओके वर्क कर
हरी नहीं थे हरी बुदे अभी हम इट पास से सी वाला देख मेम जाले बावित कल है कि पलमुस अवसान सत्कार ऐपीयमु तिदशमक अंकने की लिया दक्वन पलमुस अवसान ऐपी यमु मिगतम पलविनी रोमिल अक्कमट उत्तरे सीवल हरिद सीवल देखता उत्तर अनाते बुधे पलविनी सत्कार एकसिय विसिनामय अवसान सत्कार एकसियानु एकसिय विसियाटकियाने जाल लिपिने एकसियानु एकसियाने रुजु विकाशन लिपिने आपुहाम पहदिलेद राइट अपिलियनवा पलवन सत्कार क्या फर्स्ट होस्ट पलवन सत्कार क्या अपने गत्त की एकसिया नो देखाई एकसिया हैटाटाई पनस हायाई एकसिया विसिनामय सीआईडीआर अंकने विसिहाय अपिलियनो बुते अवसान सत्कार क्या अवसान सत्कार क्या अवसान सत्कार क्या एकसिया नो देखाई एकसिया हैटाटाई पनस हायाई एकसिया अनु सीआईडीआर अंकने विसिहाय एकसिया नु सीआईडीआर अंकने विसिहाय उच्चराय सी वाला देख हदागण को एक हरिदे सीवल एक देख हरी सीवल तुन मेम उपजालय सत्कार भावित किरीमटति ऐपी यमुगणन कुपमणद सत्कार के होस्टलट दिंडोणे ऐपी लिपिन गान हण्य हरि राइट इतकोट तुंगनी प्रश्न उत्तर हरि वलंगु ईपी लिपिन संख्याव ईपी यमु संख्याव के हुआ थारी वलंगु ईपी लिपिन संख्याव यमु संख्याव पुते अपने गांडवेन्ने मेन्न मे बिठाय पाविच्च करलाने इतकोट देखे हायक दुन्न हैगी देखे हायम दिन्न बैगे देखा कडुवेन्न मुनाटद रुजु विकासन लिपिनेटाई जाल लिपिनेटाई इतकोट वलंगु ईपी लिपिन संख्याव पुते देखे हाय ऋण देखाई एकने देखे एकाई देखे हाय के अन्य हेट हतर आई एक देखा कडू न हम हेट देखाई राइट वलांगो आईपी लिपिनियमुगा हेट देखाई हदागा
ඒ දෙකක් අඩු කරන්නේ ජාල ලිපිනේට රජු විකාශන ලිපිනේට ඒ දෙක අපිට පරිගණක වලට දෙන්න බැරි හින්දා හරි ඩී කොටස හරිද ඩී කොටස කියලා තියෙන්නේ මෙන්න මෙහෙම කතාවක් බලන්නකෝ ඩී අන්තර්ජාල සේවා සැපයුම් කරුවෙකු සතුව 192.168.56.32 CIDR අංකණය 26 IP යොමු කාණ්ඩය ඇතයි සිතන්න. ඔය කියන IP ලිපිනයක් තියෙනවලු. මෙම යොමු කාණ්ඩයෙන් සබ්නෙට් A, සබ්නෙට් B, සබ්නෙට් C සහ සබ්නෙට් D ලෙසින් උපජාල 4ක් සෑම උපජාලයකටම සමාන IP යොමු ගණනක් ලැබෙන ලෙසින් සැපයුම් කරුට අවශ්‍ය වේයයි උපකල්පනය කරන්න. දී ඇති IP යොමු කාණ්ඩයේ උපජාල ආවරණය 3.6 අංකණයකින් ලියා දක්වන්න. නියමිත උපජාල ගණන නිර්මාණය කිරීමට අවැසි සත්කාරක පිටු ගණන කොපමණද? උපජාලණයෙන් අනතුරුව පහත දක්වා ඇති වගුව සම්පූර්ණ කරන්න. හරි. උපජාල ආවරණය සබ්නෙට් මාස්ක් එකනේ අපෙන් ඉල්ලලා තියෙන්නේ. එතකොට පුතේ මෙතන CIDR අංකණයේ 26 දීලා තියෙනවා කියන්නේ මෙතන මේ 3 වෙනි අෂ්ටකයෙන් බිට් කීයක් පාවිච්චි කරලාද මේ සබ්නෙට් එක හදන්න මේ උපජාලය හදන්න දෙකක්. එතකොට මේ උපජාලය ඇතුලේ තමයි ওই ලිපින කාණ්ඩය කියන වචන තිබ්බොත් ලිපින කාණ්ඩය කියන්නේ මේක යොමු කාණ්ඩය කියන්නේ මෙයා දීලා තියෙන. එතකොට මෙයා ඇතුලෙන් තමයි අපි ওই ලිපින හදන්න ඕනේ. ওই ගාන හදන්න ක්‍රම දෙකක් තියෙනවා. දෙකම කියලා දෙන්නම්. පැහැදිලිද? රයිට්. එතකොට දාගන්න ඩී කියලා डी के लिए दागने पुते हाय डी हाय डी अब इधर दी लती है ने लिपिना कांडे एकसी आनो देखाई एकसी यह हटाटाई एका वट पनस हायाई 32 CIDR අංකණය පුතේ 26 දැන් මේකේ ක්ලාස් එක මොකද්ද ක්ලාස් A දැන් ඔයාලගේ පේපර් එකේ ක්ලාස් B එකක් ක්ලාස් A එකකින් දෙන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක් හරිද ඒ වගේන් අපි ගණන් හදුවා නේද පන්තියේ මොදකයි නේද ක්ලාස් B A වලින් හරි අනුමාන ප්‍රශ්න වලත් ගණන් දෙක තුනක් තියෙනවා ඒ ටිකත් හදමු ඒකත් ඉතින් මේ විදිහම තමයි වෙනසක් වෙන්නේ තේරුණාද හරි මම නෝට් එකේ දීලා තියෙ හැදුවම මම හදන්න තු ඉන්නේ හැම පැටර්න් එකකින්ම හදනවා ගාන. හරි ඔයාලට වඩා ගොඩක් ගණන් හැදුවා 25 අයට. ඔයාලගේ පන්තියේ හැදුවරත් වඩා වැඩිපුර ගණන් ප්‍රමාණයක් හැදුවා 25 අයගේ පන්තියේ. 25 අයගේ පන්තියට ආපුවා දන්නවා. ඒකට හේතුව මේගොල්ලන්ගේ සිලබස් එක ගොඩක් කලින් ඉස්සරහින් ඉන්නේ මම. 25 අයගේ දැන් අපි network එකෙන් පාඩමත් ඉවර වෙන්න කිට්ටුයි. තේරුණා නේද? තව අවුරුද්දක් තියෙනවා විභාගයට තොරතුරු පද්ධති database python ඉතුරු පාඩම් ටික ඉතින්. හරි ඉතින් මේ ඒ හින්දා මං ගණන් ගොඩක් හැදෙව්වා ඒක. ඒකට ආපු අය ඉන්නෝනේ බණතුස්සන් ඒකටත් ආපු අය. අර ඉන්නෝනේ තැව ටිකක් එන්න. හැමදාම අයලා චාටර් වෙන සෙට් එකක් ඉන්නවනේ 24 අය අක්කලාට බෑ කියලා නෙමුණු පුළුවන් කියලා ගියා. හරි එන්නවා හරි. රයිට් පුතේ. හරි. දැන් මේ 192යි 168යි 56යි 32 කියන ලිපිනයේ පුතේ පළවෙනි අෂ්ටක තුනම network id හරිද network id නිසා වෙනස් කරන්න බෑ මේකත් හදාගමුකෝ අපි 192 168 56 හැම ලියනවා එතකොට 32 තියෙන්නේ 128 නෑ 64 නෑ 32යි 16 නෑ 8 නෑ 4 නෑ 2 නෑ 1යි එකක් නෑ හරි එතකොට දැන් මෙතන network id මේ ටික හරිද ඊගවඩ පුතේ මෙතන 26 නේ තියෙන්නේ CIDR අංකණයෙන් දෙන්නේ network prefix එකෙන් දෙන්නේ network id කොටසට අදාළ බිටු ගණන සහ subnet id කොටසට අදාළ බිටු ගණන් වල එකතුව පැහැදිලිද එතකොට network id කොටසට අදාළ බිටු ගණන 8යි 16යි 24යි හරි එතකොට මෙතනින් තව දෙකක් අරන් තියෙනවා 26 වෙන්න subnet id වලට හරි subnet id වලට තව දෙකක් අරන් තිනවා ඊට පස්සේ මේ සෙට් එකම අරන් තින්නේ හොස්ට් ID වලට හරිද මේ ලිපිනේ විදිහට එතකොට මේ සබ්නෙට් ID එක හදන්න
हरी द बिट देखा कुछ पाविच कर लाती है ना वाई तो कोटा मूला लिया ना बिट विसी हाय मस सबनेट मास के मुकाक विंडो ने द एक विंडो ने होस्ट आईडी कोट से सीएलओम बिट ला गया बिंदु विंडो ना हरी ऐह ना एमनिसा उपजाल वासनय ममलिया ना वा सबनेट मास के क हरी द पालेवेनी बिट विसी हाय में एकाई पालेवेनी आष्ट के बिट टाटा में एकाई ये तो कोटा ईगा वाष्ट के बिट्टाटमात्तेकाई बिट्टाटमात्तेकाई हरिद एट पास्से मेतनीम बिट देकाक विताराक एकाई अटाई दासेयाई विसिहतराई विसिपहाई विसिहयाई होस्ट आईडी कोडसे ओक्कोम टिक बिंदुवाई हरिने एतकोट पुते अपिट एनवा मेक 255 मे देन्ना विताराई 128 64 कियन्ने 192 कियला सबनेट मास्क एक हरी आया तो सन वाला हुंदाई अनीता है हदागन डीवल एक हरी डीवल एक रोमिला कंग एक හරිද ඩී වල එක හදලා ඉවරද දැන් ඔයාලා මේක ලියුවනම් ඇති හරිද මේ විවරණයක්ම දීලා දෙන්නේ මේක හදා ගන්න විදිය තේරුණානේ උත්තරේ විදිහට මේ දෙක ලියුවනම් හොඳටම ඇති අර 26 කියන එක දන්නවනේ ඒතර 26 කියන එක බලලා බිට් 26ක් එක කරන්න අනිත් එක බිඳුව කරන්න එච්චරයි ඒතර සබ්මිට් මාස්ක් එක තමයි එන්නේ හරි පැහැදිලි නේද ලොකු දෙයක් නැහැ හරිද පුතේ ඉක්මනට හදා ගන්න गेदर पाड़ करना तब सती पहाई दिए विभाग सती पहाई सती हाया मुलिम तीन मुना टेक्कर ईटी बी एस टी एवट ओगोल ईसी डिसेंबर दोलहाई दासे आई मत मत दोलहाई दासे एक बृहस्पति तिब्बो ताए सऊंद तीन बृहस्पति सऊंद इतकोट हूम मे सिखुराध शनसुराध इरीद दवास्तुना मध्य हम देवी को सलिया एक चांस मे पार वित्तीन कलिंग हिमावे दवास दिखाई मावे मे पार इरीदा तीन सामद इरीदत्त वित्तीन दवास तुनक निवाड़ेनो अनी ईसी देवी प्रश्न पत्र दीन उदय वर एक पलवीन को वस्तर एक चुटा की एमसीक्यू पुल हम उपरी मेकर मम बहुवार प्रश्न विवरण इवर हम एक वाले गेम अक्ने तेनाने हरी दरी अट विवरण बल्ला तीन वाणा दाल तीन अवलक्न हरि तव पेपर से दहाक्री एम सी क्यू विवरण अड़पाड़ी पैथन प्रश्न विधि बला मंकी बला अणी तक मे आंक योग मे ईसी दिंपे फिजिकल पंतिंपस् ऑनलाइन पंति कनवाणी ये वाले जॉइन करना ऑनलाइन पेड ग्रूप वाला एड करोट ओयागे नमाई इसकोले वाट्सअप नंबर के अभी पहली मुखद अलग ग्रूप वीडियो सूम लिंक शेयर करके गुरु वृत्ति समहार वीडियो अब मीन ग्रूप तेरना
පන්ති නෙවුන් ඉන්නවා නැති වුන් ඉන්නවා ගුරුවරුත් ඉන්න ඉතින් එහම හරි එළියට යවන්න බෑ අවසාන දවස් ටිකේ කරණේව අනුමාන එහෙම ඒක ඔයාලට අවාසියක් පන්ති යන ළමයිට ඒ නිසා අර পেইඩ් ක්ලාස් එකේ යන විදිහට ඒක යන් ඔයාලට ඒතර ID එකක් දෙනවා අපි හැම කෙනෙක්ටම ඒ ID එක Zoom එකට දාගෙන තමයි live classes වලට එන්න ඕනේ පැහැදිලිනේ recordings බලද්දි email වලට තමයි recordings වල access දෙන්නේ තේරුණානේ ඒතකොට YouTube එකේ link එක දාපුවම ඔයාලට බැලුව හැකි වෙන කෙනෙක්ට ඒ link එකෙන් බලන්න බෑ බලන්න ක්‍රම තියෙනවා කියලා දෙන්නේ නැහැ හරි තේරුණා නේද හරි ඉතින් මේ ඔය විදිහට යන්නේ මේ ඒ හින්දා එහෙම කරා පැහැදිලිද රයිට් හරි පුතේ අපි එනවා දෙක දෙවෙනි ප්‍රශ්නේ नियमित उपजाल गणन निर्माणय किरीमट अवसि सत्कारक बिटुगणन कोपमनद नियमित उपजाल गणन निर्माणय किरीमट अवसि सत्कारक बिटुगणन होस्ट बिट्स गण होयान्ने हरि दैन पुते उपजाल गणन हतराई उपजाल गणन हतराई हरि एमनिसा सत्कारक बिटुगणन सॉरी अहला तियेन्ने मोनाद उपजालकरण बिटुगणन अहला तियेन्ने हरि सत्कारक बिटु सॉरी हरि उपजाल गणन हतराई उपजालकरण बिटुगणन बलमु अपि हरि ओतन मे मितन सत्कारक बिटु कियन एक पुते पोडी अडुपाडुवक् तियेनवा प्रश्ने पहेदिलिद ओक होस्ट बिट कियला अपिट गन्न बै मोकद सत्कारकयो गणनट अवश्य बिटु गणन नेमे अहन्ने उपजाल गणन निर्माण किरीमट अवसि बिटु गणन सत्कार वचन एक्स्ट्रा वचन वैदल तेरना देख पहले उपजाल गणन अवश्य बिट गण तम अभ्युतन होया तेरना इतना चूटी केस पेपर की हरि हरि इतकोट अपिलिया उपजाल वाले पेपर के तेह महाई इतकोट वाल उत्तर दिन्नो उपजाल गणन अवश्य बिटु गण पहले राइट उपजाल करणय संदहा दें उपजाल करणे कियला दीला तिब्बे नत्तं सत्कारकयो संदहा अवश्य बिट्गान तमाय होयन्न देन हैबै मेतन उपजाल करणे संदहा अवश्य बिट्गानन कियला दीला तीन निसा अपि अनिवार्यं उपजाल करणे संदहा अवश्य बिट्गानन होयन्न ओने पहेदलेद राइट उपजाल करणे संदहा अवश्य बिट्गानन हरि अभी ओय बिटुगणन गमुको एक्स के लपुते हरि ओय बिटुगणन अभी गन्नवा एक्स के ला हरि बिटुगणन एक्स के ला गत्ता हम उपजाल गणन हतराई एतकोट उपजाल गणन संदा अवश्य बिटुगणन देखे एक्स के ला लियान हरि एतकोट पुते मेतन देखे देख के ला लियुए है कि හරි දැන් කෙලින්ම හතර තියෙන නිසා දැන් මෙතන 6 වගේ එකක් තිබ්බොත් ආසන්න වශයෙන් සමාන ඊට වඩා වැඩි එකක් ගන්න. සමාන හෝ විශාලයක් ගන්න. පැහැදිලිද? 6 තිබ්බනම් එතකොට 2 3 ගන්න වෙන්නේ 8. පැහැදිලිනේ? ඔය දන්නවනේ. හරි. එතකොට x සමානයි 2 bits බිටු 2යි. උපජාලකරණය සඳහා අවශ්‍ය bit ගන්න 2යි. හදාගන්න එකට අග්ගාල.
हरी पुते अभी आना एट पास से तुंग वेनी कोड़ सर उपजालने ननतुरु पहत दक्वा एती वगुव संपूर्ण करन्न उपजाले दीलते नौ जाल लिपिने भाविता कल है कि पलमु आईपी यमु अवसान आईपी यमु विकासन लिपिने ब्रॉडकास्ट एड्रेस एक हरी दें ओय वगे वगुड़ अक्क भी करा मतका है नेद दें पुते අපිට දීලා තියෙන IP යොමුව මේක. එතකොට මේ සබ්නෙට් ID කියලා මෙතන aran තියෙන bit දෙක දීලා aran තියෙන අපේ දැනට තියෙන උපජාලේ. ඒ උපජාලය ඇතුලේ තමයි අපි මේ තියෙන අනිත් උපජාලය හදන්න ඕනේ. පැහැදිලිද? එතකොට ඒ මේක සුපර් නෙටින් කියලා කියන්නේ මෙන්න මේකට. හරි. එතකොට මේ උපජාලය ඇතුලේ මේ සුපර් නෙටින් ප්‍රශ්නයක් ඇවිත් තිබ්බේ 2023 තමයි මුලින්ම. හරි. එතකොට ඔයාලගේ exam එකේ සුපර් නෙටින් එකක්ම එයි. තේරුණා නේද? एक VLSM वोलिंग हरी FLSM वोलिंग हरी ये उपजाले अतुले तव जाल हदन पुलवा एतकोट पुते मे उपजाले अतुले इतर जाले गुडनगागण तव बिट की अक्तरी वेंकर गंडोनिद देखा वेंकर गंड बिट देख वेंकर अपट उपजाले गुडनगण पुलवा पहले ओके करें हरी उपजाले नुतर पहत दी वगु संपूर्ण करा दागण को वगु वगो दागन पुते वगो दागन वगो दागन हरी उपजालय ईगावड़पुते जाललिपिनय पलवन सत्कार कलिपिनय अवसान सत्कार कलिपिनय रुजु विकाशन लिपिनय एक मिनट दागन पता बैठी Thank you.
කමෙන්ට් ඉවර කරගන්න प्रश्न अंक डी वल तुन हरी डी वल तुन पेहदी दालतमोने हरी डी वल तुन हरी अब दीलती अड्रस एक अनुदेकाई पनसाई දැන් මෙයාගේ මේ බිඳුව බිඳුව කියන එක අපිට වෙනස් කරන්න බෑ මොකද මේක ජාල යොමුවක් දීලා තියෙන්නේ එතකොට මේ උපජාලය ඇතුලේ තමයි අපේ උපජාලයත් අපි හදාගන්න ඕනේ පැහැදිලිද එතකොට මේක වෙනස් කරන්න පුළුවන්ද බෑ මේ සබ්නෙට් 1 කියන එක වෙනස් කරන්න බෑ මම මේක ලකුණු කරද්දි ලකුණු කරන්නම් සබ්නෙට් 1 නැත්නම් මේන් සබ්නෙට් හරි ප්‍රධාන උපජාලය අපි මේ උපජාලය ඇතුලේ තමයි මේක ගොඩනගන්නේ හරි මේක network address හරි හරි ඊගාවට අපිට host id වලට තියෙන්නේ මේ ටික හරිද එතකොට පුතේ මේකෙන් තව bit දෙකක් අපි වෙන් කරගන්න ඕනේ මේ උපජාලය ඇතුලේ මේ උපජාල ක්‍රියාවලිය සඳහා පැහැදිලිද උපජාලය ඇතුලේ අපේ අදාළ උපජාල සබ්නෙට් A B C D කියන හතර හදන්න මේක ඇතුලේ තව bit දෙකක් වෙන් කර ගන්න ඕන සබ්නෙට් හතරක් තියෙන හින්දා පැහැදිලිද right එතකොට මේ අපේ අනු උපජාලය මම දානවා සබ්නෙට් මේ තියෙන්නේ පුතේ යාගේ host id කොටස හරිද දැන් ওই විදිහට තමයි අපිට ওই format එක එන්නේ හරි ওই ෆෝමැට් එක ලැබෙන්නේ ওই විදිහට ඊගාවට පුතේ අපිට තව වැඩක් කර හැකි දැන් මේක මුල් ටික වෙනස් කරන්න බෑ දැන් මේ සබ්නෙට් ID කොටසේ අපේ උප උපජාලයේ ප්‍රධාන උපජාලයේ නෙමෙයි උප උපජාලයේ මේ තියෙන දෙන්නා බිඳුව බිඳුව වෙන්න පුළුවන් බිඳුව 1 වෙන්න පුළුවන් 1 බිඳුව වෙන්න පුළුවන් 1 1 වෙන්න පුළුවන් නේ ඔය ටිකනේ වෙන්න පුළුවන් තත්ත්ව ටික පැහැදිලිද රයිට් එතකොට මෙයාව අපිට ගන්නවා අපි සබ්නෙට් A වලට මම මෙයාව ගන්නවා සබ්නෙට් A මෙයාව ගන්නවා පුතේ සබ්නෙට් B හරි ඊගාවට මෙයාව ගන්නවා සබ්නෙට් C වලට හරි සබ්නෙට් C මෙයාව ගන්නවා සබ්නෙට් D වලට ओम गिने तेरना यदोट अभी सबनेट ए हरी लेसी उपजाले अभी सबनेट ए सबनेट एवल जाल लिपिने पलवन सत्कार कलिपिने अवसान सत्कार कलिपिने रुजु विकासन लिपिने सबनेट एवल सबनेट आईडी कोट बिंदु आई बिंदु जाल लिपिने लियादिपुते मितन सियलुम अष्टकल आगे कियदवेन्ने जाल लिपिने लियादि सेलुम अष्टकवल अगे कियद वेन्ने सॉरी ओ जाल लिपिने लियादि होस्ट आईडी कोड सेलुम बिट्टल अगे कियद वेन्ने बिंदुवाई एतकोट मे देन्नत बिंदुव मे ओक्कमत बिंदुव अवसान अष्टके निरूपणे करन अगे कियद्दै बिंदुवाई पहेदलेद एतकोट सबनेट ए वल जाल लिपिने अपिट गत्त है कि अर नेटवर्क आईडी कोड से वेनस वेन्ने हरी 192.168.56 वेनस वेन्ने अपिट गत्त है कि 56 नैतुव इतर अष्टक बिंदु आई अन्े आगे हर इतकोट सीआईडीआर अंकने की दिदन विसीआट विसीआट एने अटाई दास विसीहतराई विसीपहाई विसीआई विसीहताई विसीआटाई पैदल तेरुना हर ईगावट अभी मे आगे रुजु विकासन लिपिने लियन दिकासन लिपिने लियादे होस्ट ऐडी को सीलमीटे मुखदेन्े एकाईमटे एकाई मिथन उखमटे एक दास आगे उखमेकना की पहलवाई की पहलवाई
පැහැදිලිද? එතකොට විකාශන ලිපිනේ එනවා 192යි 168යි 56යි 15 කියලා. 15 කියලා එනවා. එතකොට පළමු සත්කාරකයා සහ අවසන් සත්කාරකයා ඉන්නේ මේ දෙක අතර. මෙතන CIDR එක 28මයි. හරි. එතකොට පුතේ පළවෙනි සත්කාරකයා මෙයාට පස්සේ තියෙන ඊගාව ඇඩ්‍රස් එක 192යි 168යි 56යි 1. හරිද? තේරුණාද? අවසන් සත්කාරකයා මෙයාට කලින් ඉන්න එක්කෙනා 192යි 168යි 56යි 15 නෙමෙයි එහෙනම් 14. 28මයි CIDR අංකණය. හරිද? වැඩේ තේරුණාද? පැහැදිලිද? රයිට්. ඔන්න සබ්නෙට් A. ඊගාවට BCD හදාගෙන යන්න හොම්බල. BCD තනියම හදාගෙන යන්න. ප්‍රශ්න දීලා තියෙන CIDR අංකණයත් එක්ක හිතලා ගත්තහම මේ විදිහට එන්නේ 32 කියන අගයත් එක්ක හිතලා ගත්තොත් තව එන විදිහක් තියෙනවා ඒකටත් ලකුණු දීලා තියෙනවා পেපර් එකේ හරි ඒකත් මම ඊගාවට පෙන්නන්නම් හරි සබ්නෙට් B සබ්නෙට් B වල පුතේ දැන් ජාල ලිපිනේ ලියද්දී හරිද network address එක ලියද්දී host ID කොටස සියලුම bit වලගේ බිඳුවයි හරි දැන් සබ්නෙට් B වලට අපි දුන්න සබ්නෙට් එක 0.1 මෙයා ඉවරයි දැන් 0.1 මේ ටික ඔක්කොම 0.1 network address එක ලියද්දී හරි එතකොට මේ අවසාන අෂ්ටකයෙන් පෙන්වන අගය 128 නෑ 64 නෑ 32 නෑ 16යි අනිත් ඒවත් ඔක්කොම බිඳුව. ඒතකොට network address එක 192යි 168යි 56යි 16 CIDR අංකණේ 26. ඍජු විකාශන ලිපිනේ ගත්තොත් පුතේ මේ ටික ඔක්කොම එකයි. හරි මේ ටික ඔක්කොම එකයි කියන්නේ 15යි. මෙතන තියෙනවා 16ක්. මෙතන 32යි 32 නැතුව අනිත් ඔක්කොම එක වුණා කියන්නේ 31යි. හරි 192යි 168යි 56යි 31 CIDR අංකණය 28 හරි 28 එතකොට රේන්ජ් එක ගත්ත හැකි 192යි 168යි 56යි 17 ඉඳලා 192යි 168යි 56යි 30 දක්වා හරි ඊගාවට යනවා සබ්නෙට් C වලට subnet C හරි subnet C subnet C ගත්තහම් පුතේ දැන් මෙයත් ඉවරයි subnet ID කොටස 1.0 ඔයාලගේ මේ වගේ subnet in එකක් එන්න පුළුවන් VLSM එක හරි ඒක බලාගන්න එයාගේ ජාල ලිපින ලියද්දි මේ ටික ඔක්කොම 0.1යි එතකොට මෙතන 128 නෑ 64 නෑ 32යි හරි 32යි අවසාන අෂ්ටකයේ අගය 32යි ජාල ලිපිනේදී ඊගාවට සත්කාරක සෝරි ඍජු විකාශන ලිපින ලියද්දි මේ ටික ඔක්කොම එකයි හොස්ට් ID කොටස. එතකොට මෙතන 32යි 32යි 15යි අපිට නාමුතේ කීයක්ද? 32යි 15යි 47යි නේ. 47යි ඍජු විකාශන ලිපින නෝ 47 192යි 168යි 56යි 47 මේක ඕනි නම් 28. එතකොට රේන්ජ් එක මුලටික හැමමයි මෙතන 33 ඉඳලා දැන් උඹලා මුලේව ලියන්න ඕනේ ඈ නැත්නම් විභාගෙදි ලකුණු නැහැනේ හරි
हतलिस हाय राइट अन्नोका रेंज एक और बोलते सबनेट डी अवसान एक सबनेट डी एक गत्ता हम मेगा तिवराय देंग मैं उपजाल करना कोड़ से रेका एक एतो कोट मैं आ सेरम बिंदु आई हो जाल लिपिने दी एतो कोट बोलते तीस देका ही दासे आई इन्ने तीस देका ही दासे है हतलिस अटाई अवसान अष्टके आगे हतलिस अट वेनो राइट एट बस से मेतन हो विकास लिपिने लिया दी ओक्को मड़ी के काई एतो कोड़े पुते हैटा हातरा ने तो ओक्को में के वेदी हैटा तो नहीं नो रेंज के हतलिस नमे इंदा हैट देख दच्चर ओय पलमु विकल्प उत्तर देवेनी विकल्प उत्तर मम देना एक आरती ना तीस देखा के लिए हितपुल इंट गंड पुल हमें ता उत्तर दी लीन हरि දැන් ඔයාලගේ පේපර් එකේ මේ වගේම එකක් එන්න පුළුවන් ඔය සබ්නෙට් හතරට අවශ්‍ය උපජාල නැත්නම් සත්කාරකයෝ ගාන දන්වලා පැහැදිලි නේද සත්කාරකයෝ ගාන දාලා සබ්නෙට් A වලට මෙච්චරයි B වලට මෙච්චරයි C වලට මෙච්චරයි D වලට මෙච්චරයි කියලා දාලා FLSM හරි VLSM හරි වලින් හදන්න එන්න පුළුවන් තේරුණා නේ හරි හදා ගන්නකො හරි අය තුස්සන් පහල ටික හරියට හැදුවා හොඳයි දාගන්න පුතේ දෙවන විකල්ප පිළිතුර චුටි තරුවක් දාලා ලියන්න දෙවන විකල්ප පිළිතුර දෙවන විකල්ප පිළිතුර දෙවන විකල්ප පිළිතුර හරි පුතේ අපි දෙවෙනි විකල්ප උත්තරේටත් යමු හරි දැන් දෙවෙනි විකල්ප උත්තරේ දීලා තියෙන්නේ මෙහෙම පළවෙනි උත්තරේ මේක දැන් අපි ඔතන CIDR අංකණය ගැන හිතලානේ බුදුවේ ගාන හැදුවේ තේරුණා නේද දෙවෙනි විකල්ප උත්තරේදී තව ළමයෙක් අර 31 කියන අගය ගැන හිතුවනම් ඒ 31 කියන අගය ගැන හිතලත් මේ ගාන හදපු අයට ලකුණක් දීලා තියෙනවා පැහැදිලිද රයිට් එතකොට 31 නෙමෙයි අපිට දීලා තිබෙන්නේ 32 මේ 32 කියන අගය ගැන හිතපු ළමයෙක්ටත් මේකේ ලකුණු දීලා දෙනවා එතකොට දැන් පුතේ එතනදී කරලා තියෙන්නේ මෙහෙම වැඩක් හරිද සබ්නෙට් හතර ඔහොමමයි ලියාගන්න දෙවෙනි විකල්ප පිළිතුර කියලා හරිද හොඳට තේරුම් ගන්න ප්‍රශ්නේ හරි දැන් යම් කිසි ළමයෙක්ට මෙහෙම හිතෙන්න පුළුවන් නේ පුතේ කවුරු හරි කෙනෙක්ට මෙහෙම හිතෙන්න පුළුවන් දැන් ඔය දීලා තියෙන 192යි 168යි ඒගාවඩ පුතේ 56යි 32 කියන IP address එක තියෙනවනේ පැහැදිලිද මේක 26යිනේ CIDR අංකනේ 26 දීලා තියෙන. දැන් මේ 26 කියන එක නොසලකා හැරලා මේ 32 කියන අගය අරගෙන ළමෙක් මේ ගාන හදන්න පුළුවන්. මේ ලිපින කාණ්ඩේ දීලා තියෙනවා කියන නිසා. පැහැදිලිද? එතකොට අපි ගමුකෝ මෙහෙම. දැන් මේ ටික network ID නේ අනිවාර්යෙන් class C නිසා පුතේ. මේක class C එහෙනම් අනිවාර්යෙන්ම මේ කොටස network ID. එතකොට 192යි 168යි 56යි අවසාන අෂ්ටකය මම ලියන්නම් බිට් වලින් එතකොට මට මේක වෙන විදිහ කියන්න ලේසි තේරුණා නේද 128 නෑ 64 නෑ 32යි 16 නෑ 8 නෑ 4 නෑ 2 නෑ 1 නෑ හරි හරිනේ බිට්ටට එතකොට යම් කිසි ළමයෙක් මේ 32 කියන අගය ගැන හිතලා අපේ අර පළවෙනි දැන් මේ ටික කොහොමවත් පුතේ network ID එක වෙනස් වෙන්නේ නැහැ. හරිද? මේ ටික කොහොමවත් network ID මයි. හැබැයි යම් කිසි ළමයෙක් අර 32 කියන අගය හිතලා මෙන්න මේ තුනම subnet කියලා හිතන්න පුළුවන් නේ. මොකද 32 කියන අගයක් දීලා තියෙන හින්දා ඔය 32 කියන එකත් උපජාලය ඇතුලේ ජාලකරණයේ සඳහා පාවිච්චි කරපු ලිපිනයක් කියලා ළමයෙක්ට හිතන්න පුළුවන්. එහෙම හිතපු ළමයෙක්ට
මෙන්න මේ bit 3ම අර main subnet එකට ගත්ත කෙනෙක්ටත් මේකේ ලකුණු දෙයිලා තියෙනවා හරි එතකොට මේක main subnet එකට ගත්තහම පුතේ මෙතනින් තව bit කීයක් අපි වෙන් කරන්න ඕනද උපජාලකරණය සඳහා උපජාල 4ක් හදන්න ඕනේ එතකොට මේ ජාලය ඇතුලේ තව උපජාල 4ක් හදද්දි දැන් අපිට host id කොටස ඉතුරු වෙන්නේ bit 5යි bit 5යි ඉතුරු වෙන්නේ උපජාල කීයද හතරයි. එතකොට උපජාල හතරයි කියන්නේ මෙතන අපේ අලුත් ඊගාව අණු උපජාලයට හරිද? අණු උපජාලයට සබ් සබ්නෙට් එකට තව අපි ගන්න ඕනි මොකද්ද? bit දෙකක්. පැහැදිලිද? දැන් එහෙම අරගෙනත් මේ ගාන හදපු ළමයින්ට ලකුණු දීලා දෙනවා. තේරෙනව නේද මං කියන කතාව? ඒකත් ලේසියිනි පුතේ. එතකොට මේ දෙක මේ බිඳුව බිඳුව නැත්නම් මේ bit දෙක යගේ බිඳුව බිඳුව උනේ හැකි බිඳුව 1 1 බිඳුව 1 1. එතකොට ඒකේ පදන මොනේ අර 32 කියන අගය 32 කියන එකත් main subnet එකට අයිති කියලා හිතපු කෙනෙක්ට 26 කියලා මේ CIDR අංක ගැන හිතපු කෙනෙක්ට මේ දෙන්න විතරයි subnet වලට යන්නේ main subnet එකට. හැබැයි 32 කියලා හිතලත් අපිට මෙහෙම ගත්ත හැගිනේ. එතකොට 32 න් ඉස්සරහට ලිපින දීපු කෙනෙක්ටත් ලකුණු දීලා තියෙනවා. පැහැදිලිද? right. එතකොට මේක අපිට දුන්න හැගේ subnet A වලට මේක subnet B වලට මේක පුතේ subnet C වලට මේක subnet D වලට. ඉතින් ඒක ඔයාලා කැමති විදියට දුන්න හැගේ. එතකොට අපිට මෙන්න මේ ලිපින ටික පුතේ මෙහෙම ආය වෙනස් කරලා ලියන්න පුළුවන්. ඔය විදියට හිතපු දරුවෙක්. එතකොට ඒකටත් ලකුණු දීලා තියෙනවා. ඒ විකල්ප උත්තරේටත් ලකුණු දීලා තියෙනවා. හරි. මේ විකල්ප උත්තරයටත් ලකුණු දීලා තියෙනවා. එතකොට මෙන්න මෙහෙම ඉන්නේ හොඳට බලා ගන්නකෝ. ඇති දෙයක් නැහැ මේ network in IP address in ගානේ හරි. ලේසි. හරි. මෙතන පුතේ අපි හිතමුකෝ ඒ කියන subnet එක. එතකොට එයාගේ බිඳුවයි බිඳුව subnet ID network address එක ලියද්දි ඒ bit 3ම බිඳුවයි. එතකොට එන්නේ 32. 192යි 168යි 56යි 32 CIDR අංකනේ අපිට කියේනවද? 8යි 16යි 24යි 25 26 27 28 29 CIDR අංකනේ 29යි දැන්. තේරුණාද? ඒ 29 ගන්න පුතේ අර 32 කියන අගේ ඇතුළත් කරනවා. 32 කියලා වැලියු එකක් දීලා තියෙන නිසා ඒක උපජාලයේ ජාල ලිපිනේ කියලා හිතුවනම් එතකොට අර main subnet එකට 32 කියන අපි බයිනරි වලින් ලියාගත්තාම 32 කියන අගේ ඇතුළත් කරන 128 නෑ 64 නෑ 32. පැහැදිලිනේ. ඊට පස්සේ ඉතුරු වෙන bit ටික අපිට host id කියලා හිතලා ඒකෙන් අර ජාලය ඇතුලේ ජාල හතර හදලා සමාන සත්කාරක ලිපින ගාණක් වෙන් කරන්න පුළුවන්. පැහැදිලිනේ. right. එතකොට මේ තුනම බිඳුවා. එතකොට 32යි මේ සෙට් එකම එක වෙනවා බ්‍රෝඩ්කාස්ට් එකේදී. එතකොට 32යි 7යි 39 කියලා එනවා. හරි. මෙතන එනවා පුතේ. එතකොට අපිට 192යි 168යි 56යි 39 CIDR එක 29මයි. එතකොට range එක 192යි 168යි 56යි 33 ඉඳලා 192යි 168යි 56යි 38 දක්වා CIDR එක 29. right. ඔය විදිහට ගත්තකෙ ඊගාවට මෙතනට B කියන එක්කෙනාගේ ID එක දාලා C කියන එක්කෙනාගේ D කියන එක්කෙනාගේ දාලා හදාගෙන යන්න. වගෝ බරතර ඒකටත් ලකුණු දෙයිලා තියෙනවා විකල්ප පිළිතුරු විදිහට. අමාරු නෑ. අමාරු ගානක් නෙමෙයි ඒකත්. B වලදී බිඳුවයි එකයි.
දැන් මම එකින් එකට මෙහෙමයි වෙන්නේ කියලා කී කී ඉන්නේ නැහැ හරිද? කෙලින්ම හදාගෙන හිටිය ඔයාලට බලන්න දැන් අට අට එකතු වෙලා තියෙන්නේ හරි? मिथन इकाई बिंदु अभिनवा ब्रॉडकास्ट एड्रेस तीस देखाई दास आई मिथन एक तुनाई के अनुभूत हाथ आई मिथन दहा तुनाई पहाल पहाय काकी तुरु पणस पहाय हरी परास एक अनु देखाई एक हेट आठ आई पणस हयाई हतलिस नमे इंदला एक अनु देखाई एक से हटाटाई पनास हयाई पनास हतर दक्वा अवसानिक सबनेट डी विवाह लांगी विभाग सर होता विभाग लिया सर मे बार लिया හරි එහෙම ඉන්න හරි ඉතින් එහෙම වෙන්න එපා පේපර් වලට උත්තර ලියන්න සහ මේ A level කරන්න දැන් නැත්නම් ඔය අවුරුදු දෙකේ කරපු එක දෙයක් නැති වෙනවනේ තේරෙනව නේද හරි ඉක්මනට ඉවර කරා ගන්න පුතේ හරිද ඉවරද නෑ තව
ඊට පස්සේ ඊ කොටස අවසාන කොටස රචනා ප්‍රශ්නේ අපි යමු ඊ හරි ඊ කොටස ඊ වල එක හරි ඊ වල එක පුතේ නියෝජිත සේවාදායක ප්‍රොක්සි සර්ව ප්‍රොක්සි සර්ව නියෝජිත සේවාදායක එක ප්‍රොක්සි සර්ව ප්‍රධාන කාර්යයන් දෙකක් ලියන්න දැන් අපි පරිශීලකයෙක් කියලා තනකෝ මම මම අන්තර්ජාලයත් එක්ක සම්බන්ධ වෙදි මේ පරිශීලකයා සහ අන්තර්ජාලය අතර අතරමැදි එක් විදිහට ඉන්නේ කවුද ප්‍රොක්සි සර්වර් එක ඊගාවට අපිට අපි දැන් පෞද්ගලික පරිගණක ජාලයක් හැදුවාම ඒ පෞද්ගලික පරිගණක ජාලය අර ප්‍රධාන ජාලයෙන් සංගවල තියාගන්න උදව් කරන්නේ කවුද ප්‍රොක්සි සර්වර් එක. ඒතර ඒකට අපිට කියන්න පුළුවන් ඍජු හෝ වක්‍ර අන්තර්ජාල සම්බන්ධතා ලබා දීම කියලා. පැහැදිලිද ඍජුවම දෙනවා නැත්නම් වක්‍ර වාර අන්තර්ජාලයෙන් සංගවල තියාගන්න. ඒ කියන්නේ අපි කියන්නේ පුතේ අර මේ DM මිසඩ් යුද මුක්ත කලාපයක් වගේ එකක් හදාගන්න උදව් කරනවා. ඒ වගේම පරිගණක ජාලයක තියෙන සියලුම සත්කාරකයන්ට පරිගණක වලට මේකේ බෑන්ඩ්විඩ්ත් එක කලාප පළල බෙදලා දෙනවා. අන්තර්ජාල තදබදය අවම කරලා හරි කාර්යක්ෂම sannivedanayak අපිට දෙනවා. පැහැදිලිද? ඉතින් ওই වගේ කරුණු දෙකක් ලියන්න දෙන්න. ඉතින් ඒක මාකින් එකේ තියෙන උත්තර ටික මම දෙන්න. තේරුණා නේද? ගොඩාක් තියෙනවා. ඒ වගේ එකකට ලකුණු දෙන්න කියලා. ලියා ගන්න පුතේ මෙන්න මෙහෙම ඊවල එක ප්‍රශ්න අංක නිවැරදිව දාන්න ඊවල එක ලියන්න නියෝජන සේවාදායකයක අපි කියනවා පුතේ ප්‍රොක්සි සර්වර් නියෝජන සේවාදායකයක ප්‍රොක්සි සර්වර් කාර්ය නියෝජිත සේවාදායකයක ප්‍රොක්සි සර්වර් කාර්ය නියෝජිත සේවාදායකයක ප්‍රොක්සි සර්වර් කාර්ය පළවෙනි පොයින්ට් එක ලියන්න පුතේ පරිශීලක පරිගණකය හා පරිශීලක පරිගණකය හා පරිශීලක පරිගණකය හා අන්තර්ජාලය අතර පරිශීලක පරිගණකය සහ අන්තර්ජාලය අතර පරිශීලක පරිගණකය සහ අන්තර්ජාලය අතර අතරමැදියෙකු ලෙස කටයුතු කිරීම අතරමැදියෙකු ලෙස කටයුතු කිරීම අතරමැදියෙකු ලෙස කටයුතු කිරීම ලියන්න ඊගාව පොයින්ට් එක වාරණය නොකල වාරණය කරනවා කියන්නේ අවහිර කරනවා වගේ එකක් හරි වාරණය නොකල අන්තර්ජාල ප්‍රවේශය ලබා දීම වාරණය නොකල අන්තර්ජාල ප්‍රවේශය ලබා දීම හරිද ඊගාව එක ලියන්න පුතේ සේවා ලාභී පරිගණකවලට වෙනත් ජාල සේවා වෙත සේවා ලාභී පරිගණකවලට වෙනත් ජාල සේවා වෙත ඍජු හෝ වක්‍ර වෙනත් ජාල සේවා වෙත ඍජු හෝ මෙහෙම ලියන්න ඍජු නොවන වක්‍ර අන්තර්ජාල සම්බන්ධතාවයක් ලබා දීම ඍජු හෝ ඍජු නොවන වක්‍ර අන්තර්ජාල සම්බන්ධතාවයක් ලබා දීම රයිට් වරහණක් තර ලියන්න පුතේ පෞද්ගලික සෝරි පොදු පරිගණක ජාලයකින් වරහණක් දාලා යන පොදු පරිගණක ජාලයකින් පෞද්ගලික පරිගණක ජාලයක් ආවරණය කිරීම නැත්නම් වසා තැබීම
अभी प्राइवेट आईपी एड्रेस अभी जाले तो पाविची करना है भाई अभी अंतर्जाल अधिक पब्लिक आईपी एड्रेस परिवर्तन के लिए अंतर्जाल संबंध तावे दिन वक्र संबंध तावे पहले राइट अभी जाले तो पब्लिक आईपी एड्रेस पाविची कर दिन अभी कैम एड्रेस हर हम अंतर्जाल संबंध है कि आवेट का दिन तेरना हर लिया पॉइंट इगे పరిశీలక ఇంట నిర్నామికవ అరవాలయాన్ని కలుపాట టబ్ ఎకకి పరిశీలక ఇంట నిర్నామికవ పసే తమ తేరిని కొల్లంట పరిశీలక ఇంట నిర్నామికవ వెబ్బడవి వెత పివిసీమట ఉపకారీ వీమ పరిశీలక ఇంట నిర్నామికవ వెబ్బడవి వెత పివిసీమట ఉపకారీ వీమ పరిశీలక ఇంట నిర్నామికవ బెడ్బడ వివిత పివిసీమట ఉపకారీ వీమ ఈగావికల అనుపుతే ఇహల మట్టమే పౌద్గలికత్వයක් ලබා දීම ఇహల మట్టమే పౌద్గలికత్వයක් ලබා දීම ఇహల మట్టమే పౌద్గలికత్వයක් ලබා දීම හරිනේද ඊගා පොයින්ට් එක ලියන්න පරිශීලකයින්ගේ සැබෑ IP ලිපින පරිශීලකයින්ගේ සැබෑ IP ලිපින පරිශීලකයින්ගේ සැබෑ IP ලිපින සංගවා තබා ගැනීම පරිශීලකයින්ගේ සැබෑ IP ලිපින සංගවා තබා ගැනීම සංගවා තබා ගැනීම ඊගා පොයින්ට් එක ලියන්න අනාගත ඉල්ලීම් සඳහා අනාගත ඉල්ලීම් සඳහා මෑතකදී අනාගත ඉල්ලීම් සඳහා මෑතකදී මෑතකදී illu web item අනාගත ඉල්ලීම් සඳහා මෑතකදී इल्लु वेब आइतम अलई रक्तलियान पिटु वेब आइतम अलई रक्तलियान पिटु वेब आइतम अलई रक्तलियान पिटु पिटु गबडा किरीम पिटु गबडा किरीम एक याने दंपति आप रीसेंट टैब्स आप यार खाली पाविच कर वेब अड़वी वाले त्याग मेक हर पहली इवे यार इग्मंड प्रतिचार दाको अभी वैडीपुर प्रवेश वेब अड़वी वाले मत क्या त्यागन अरे वो हेमिली गत किरीम के लत के नौ कैश इन हेमिली गत किरीम है बुरुद वचन लिया निपा लिया निपुते में हमीगा पॉइंट का हेमिली गत किरीम अरे ईगा पॉइंट का लिया ना हेमिली गत किरीम हेमिली गत किरीम कैश इन हेमिली गत किरीम कैश इन हेमिली गत किरीम कैश का त्यागण मत कवल हेमिली गत किरीम मगेन वेपिटुवेत पिविसीमट गतवन कालय अवम वेम हेमिली गत किरीमट मगेन वेपिटुवेत पिविसीमट गतवन कालय अवम वेम देंपुते ओयाला गूगल वगे सर्च इंजिन अर कर्सर मेहम तीयपुगमा ओया मे मेतकदी सर्च कर यूट्यूब मेतकदी सर्च कर हेम एकाकम पेनाने टाइप करना ठग्गल क्लीर गंड पुल आईवा पड़ी कैश कक्या मे मेतकदी प्रवेश कर पड़ी मत के आगन एक कराऊद मे प्रोक्सी सर्वर के हर एगड़ी का हेबिली गत की कैश इन के तेरना राइट इन बस लेक जालय पिटतीन संगवा एम जालय सुरक्षित किरीम पॉइंट्स पहाकितर दिन लिया जालय पिटतीन संगवा इम जालय सुरक्षित किरीम जालय पिटतीन संगवा इम जालय सुरक्षित किरीम सुरक्षित किरीम देखो अलग पेपर के प्रोक्सी सेव सर्वे का कार्य पेक पहात देखिए दिन बोलो हाँ सत्य का हाल एक मटिग दी तेरना हर संगवा जालय सुरक्षित किरीम इनाम प्रहारकयान
එනම් ප්‍රහාරකයන් එනම් ප්‍රහාරකයන් එනම් ප්‍රහාරකයන් පුද්ගලික ජාලයට ඇතුළත් වීම එනම් ප්‍රහාරකයන් පුද්ගලික ජාලයට ඇතුළත් වීම වැළැක්වීම එනම් ප්‍රහාරකයන් පුද්ගලික ජාලයට ඇතුළත් වීම වැළැක්වීම හරි ඊගා පොයින්ට් එක ලියන්න පුතේ වෙබ් බිල්ලීම් යොමු කිරීම සහ අන්තර්ගත පෙරීම ෆිල්ටර් ඉන් කරනවා ෆෝවර්ඩ් කරනවා ඉල්ලීම් හරි වෙබ් ඉල්ලීම් වෙබ් බිල්ලීම් යොමු කිරීම සහ අන්තර්ගත පෙරීම වෙබ් බිල්ලීම් යොමු කිරීම සහ අන්තර්ගත පෙරීම කන්ටෙන්ට් ෆිල්ටර් ඉන් ඊගා පොයින්ට් එක ලියන්න පුතේ ගිනි පවුරක් ලෙස ගිනි පවුරක් ලෙස ක්‍රියා කිරීම ගිනි පවුරක් ලෙස ක්‍රියා කිරීම ඊගා පොයින්ට් එක ලියන්න කලාප පළල සුරකිමින් කලාප පළල සුරකිමින් ජාලයේ සියලුම සත්කාරකයන් හට කලාප පළල සුරකිමින් ජාලයේ සියලුම සත්කාරකයන් හට අන්තර්ජාල තදබදයකින් තොරව නෙට්වර්ක් ට්‍රැෆික් කියලා අපි කියනවා අන්තර්ජාල තදබදයකින් තොරව නෙට්වර්ක් ට්‍රැෆික් අන්තර්ජාල තදබදයකින් තොරව නෙට්වර්ක් ට්‍රැෆික් ජාලය වෙත සම්බන්ධ වීමට අන්තර්ජාල තදබදයකින් තොරව ජාලය වෙත සම්බන්ධ වීමට ඉඩකඩ සැලසීම හරි අවසානික ලියන් පරිශීලකයින්ගේ අන්තර්ජාල භාවිතය පාලනය කිරීමට පරිශීලකයින්ගේ අන්තර්ජාල භාවිතය පාලනය කිරීමට පරිශීලකයින්ගේ අන්තර්ජාල භාවිතය පාලනය කිරීමට උපකාරී වීම පරිශීලකයින්ගේ අන්තර්ජාල භාවිතය පාලනය කිරීමට උපකාරී වීම. හරි. ඉතින් ඔන්න ඔය කියන දේවල් ටික තමයි ප්‍රොක්සි සර්වර් එකකින් කරන්නේ. ඊගාවට පුතේ මැක්ලිපිනේක විශේෂ ලක්ෂණ දෙකක් අපෙන් අහනවා. පරිගණක ජාලයකට සම්බන්ධ උපාංග වලට පැවරෙන මැක්යොම් වල ගති ලක්ෂණ දෙකක් ලියා දක්වනවා. දැන් මොකද්ද මැක්ලිපිනේ කියන්නේ? පරිගණකයක භෞතික ලිපිනය කියලා අපි හඳුන්වන්නේ මැක්ලිපිනය. එතකොට පරිගණකයක ජාල කරන අතුරු මුහුණත් පතර මේ මැක් ලිපිනේ මැක් ඇඩ්‍රස් එක ඇතුළත් කරලා තියෙනවා. එතකොට පුතේ අපි පරිගණකයක් අනන්‍යව හඳුනගන්න සහ පරිගණකයේ මේ නිෂ්පාදන නැත්නම් පරිගණකයක් හෝ ඕනම ජාල කරන උපාංගයක නිෂ්පාදන ආයතනය අනන්‍යව හඳුනගන්න අපිට මැක් ලිපින පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලිද? රයිට්. එතකොට මැක් ලිපිනේ පරිගණකයෙන් පරිගණකයට වෙනස් වෙන්නේ නැහැ. පැහැදිලිද? හරි. ස්ථිරයි. ඒක පරිගණක නිෂ්පාදකය විසින් ජාල කරන අතුරු මුහුණත් පතර ඇතුළත් කරලා තියෙනවා. තේරුණානේ? රයිට් ලියන්න පුතේ මෙන්න මෙහෙම මැක් ලිපිනය. මීඩියා ඇක්සස් කන්ට්‍රෝල් ඇඩ්‍රස්. මැක් ඇඩ්‍රස්. මැක් ලිපිනය. හරි. ලියන්න ඒ යටතේ පරිගණක ඇතුළු ජාලකරණ උපකරණවල ලියන්න පුතේ පරිගණක ඇතුළු ජාලකරණ උපකරණවල පරිගණක ඇතුළු ජාලකරණ උපකරණවල භාවිතා කරනු ලබන පරිගණක ඇතුළු ජාලකරණ උපකරණවල භාවිතා කරනු ලබන පරිගණක ඇතුළු ජාලකරණ උපකරණවල භාවිතා කරනු ලබන
භාවිතා කරනු ලබන පරිගණක ඇතුළු ජාලකරණ උපකරණවල භාවිතා කරනු ලබන භාවිතා කරනු ලබන භෞතික ලිපිනය වන්නේ භෞතික ලිපිනය වන්නේ මැක් ලිපිනයයි භෞතික ලිපිනය වන්නේ මැක් ලිපිනයයි භෞතික ලිපිනය වන්නේ මැක් ලිපිනයයි පරිගණක සහ ජාලකරණ උපාංගවල පරිගණක සහ ජාලකරණ උපාංගවල පරිගණක සහ ජාලකරණ උපාංගවල ජාලකරණ අතුරු මුහුණත් පතට ජාලකරණ අතුරු මුහුණත් පතට අපි කියනවා පුතේ network interface card NIC ජාලකරණ අතුරු මුහුණත් පතට network interface card NIC මෙම මැක් ලිපිනය ජාලකරණ අතුරු මුහුණත් පතට මෙම මැක් ලිපිනය ජාලකරණ අතුරු මුහුණත් පතට මෙම මැක් ලිපිනය අදාළ උපාංගයේ නිෂ්පාදකයා විසින් අදාළ උපාංගයේ නිෂ්පාදකයා විසින් ඇතුළත් කර ඇත අදාළ උපාංගයේ නිෂ්පාදකයා විසින් ඇතුළත් කර ඇත අදාළ උපාංගයේ නිෂ්පාදකයා විසින් ඇතුළත් කර ඇත මැක් ලිපිනයක් එතනටම ලියන්න පුතේ මැක් ලිපිනයක් මැක් ලිපිනයක් පරිශීලකයෙකු හට මැක් ලිපිනයක් පරිශීලකයෙකු හට මැක් ලිපිනයක් පරිශීලකයෙකු හට වෙනස් කළ නොහැකිය මැක් ලිපිනයක් පරිශීලකයෙකු හට වෙනස් කළ නොහැකිය හරි නේද right පුතේ මේ බලන්නකො දැන් මැක් ලිපිනයක් දෙන්නේ හෙක්සා ඩෙසිමල් වලින් හරි දැන් මැක් ලිපිනයකට example එකක් ගත්තොත් හරිද MAC address එකක් මෙන්න මෙහෙමයි මෙහෙම ඩොට් දෙකක් තියලා හරි right ඔන්න ඔය විදියට බිටු 8 බැගින් කොටස් 6කින් බිට් 48ක් විදියට මේක නිරූපණය කරලා තියෙනවා. පැහැදිලිද? එතකොට පුතේ මෙතන මේ ෂට් දශමයේ අගයක්නේ මේ නිරූපණය කරලා තියෙන. එතකොට ෂට් දශමයේ අගයක් කියන්නේ බිට් 4ක්. ඒ වගේ බිට් 4 කොටස් දෙකක් කියන්නේ කීයද බිට් 8ක්. මේ කොටස බිට් 8යි. බයිට් වලින් නම් 1යි. හරි. එතකොට මේ සම්පූර්ණ ලිපිනය කොච්චරද පුතේ? සම්පූර්ණ ලිපිනයේ බිට් කොච්චරද? ඒ ගන්නත් කලින් මෙහෙම ගමුකෝ. මේකේ මේ පළවෙනි අෂ්ටක තුන තියෙනවානේ. මේ පළවෙනි අෂ්ටක තුන අපි පාවිච්චි කරනවා පුතේ මේ මැක් ලිපිනයක අදාළ නැත්තම් මේ ජාලකරණ උපාංගයේ හෝ පරිගණකයේ නිෂ්පාදකයාව හඳුනගන්න. තේරුණාද? අවසාන අෂ්ටක තුන අපි පාවිච්චි කරනවා අදාළ නිෂ්පාදනය අනන්‍යව හඳුනගන්න. පැහැදිලිද? රයිට්. එතකොට මේ පළවෙනි අෂ්ටක තුන පාවිච්චි කරන්නේ පුතේ නිෂ්පාදන ආයතනය. නිෂ්පාදන ආයතනය අනන්‍යව හඳුනා ගැනීමට භාවිතා කරයි. ඊගාවට අදාළ උපාංගය හරි අනන්‍යව හඳුනගන්නේ මේ කොටසින්. උපාංගය අනන්‍යව හඳුනා ගැනීමට භාවිතා කරයි. උපාංගය අනන්‍යව හඳුනගන්න භාවිතා කරනවා. රයිට්. මේක දාගන්න පුතේ රක්ගල්. මැක් ලිපිනයක් සඳහා උදාහරණයක් පහත දැක්වේ කියලා ලියාගන්න අවශ්‍යයි. අනිත් අය නිකන් උදාහරණේ කියලා දාලා ලියාගන්න.
හරි දැන් අපි අර ස්විච් එකක් ගත්තහම පුතේ ස්විච් එකකින් හරියටම නිශ්චිත උපාංගයකට දත්ත යවනවනේ පරිගණක ජාලයක් ස්විච් එකකින් සම්බන්ධ කරලා තියෙද්දි හබ් එකකින් සම්බන්ධ කරලා තියෙද්දි හබ් එකකදී අපි මොකක් හරි පරිගණක ජාලයකට යවපුවාම ලිපිනයක් ඒ හබ් එකේ සම්බන්ධ කරලා තියෙන සියලුම පරිගණක වලට ඒ පණිවිඩය යනවා හැබැයි ස්විච් එකකින් සම්බන්ධ කරලා තියෙන ස්විච් එකෙන් අදාළ උපාංගයට විතරයි පණිවිඩය යවන්නේ පැහැදිලිද එතකොට මේ ස්විච් එකකින් ඒ අදාළ උපාංගයට විතරක් පණිවිඩය යවන්න හැකියාව ලැබෙන්නේ ස්විච් එකකට පුළුවන් MAC address එක හොයාගන්න හරි ඩේටා ලින්ක් ලේ එකේදී තමයි MAC address එක පාවිච්චි කරන්නේ එතකොට MAC address එකෙන් හරියටම අදාළ උපාංගය හඳුනා ගන්නවා ඒ හඳුනා ගැනීම කරන්නේ ස්විච් එකකින් එතකොට ස්විච් එක හරහා තමයි දත්ත sannivedanene මේකත් එක්ක පටලවපු බහුවර්ණ ප්‍රශ්න කිහිපයක් දීලා තිබ්බ කලින් අවුරුදු වල මම ඒක විවරණය කරද්දී ඒ ගැන ඒ අනිත් කොටස ගැන ස්විච් එකයි MAC ලිපිනයයි අතර සම්බන්ධය පැහැදිලිව කියලා දෙන්න තේරුණා නේද හරි හරිද ඉක්මනින් ඉවර කරන්න පුතේ හරි ලියන්න චූටි තරුවක් දාලා යටින් MAC ලිපිනයක විශේෂ ලක්ෂණ MAC ලිපිනයක විශේෂ ලක්ෂණ හරි MAC ලිපිනයක විශේෂ ලක්ෂණ හරි නේද ලියන්නේ යටතේ පළවෙනි පොයින්ට් එක MAC ලිපිනයක් බිටු 48කින් සමන්විත වෙයි පළවෙනි පොයින්ට් එක ලියන්න පුතේ MAC ලිපිනයක් बिटु 48කින් සමන්විත වෙයි MAC ලිපිනයක් බිටු 48කින් සමන්විත වෙයි 48 bits තියෙනවා හරි right ඊගා පොයින්ට් එක ලියන්න ෂඩ්දශමය අංකණයෙන් MAC ලිපිනයක් නිරූපණය කරයි ෂඩ්දශමය අංකණයෙන් MAC ලිපිනයක් නිරූපණය කරයි එහිදී බිටු 8 බැගින් කොටස් 6ක් එහිදී බිටු 8 බැගින් කොටස් 6ක් 32කින් කොලන් හරි බිටු 8 බැගින් කොටස් 6ක් 32කින් කොලන් සෙමි නෙමෙයි ෆුල්ම කොලන් තමයි ඩොට් දෙකම තියෙනවානේ සෙමි කොලන් වල එක ඩොට් එකයි මෙහෙම තමයි එකයි පැහැදිලි නේද භාගයයි කොලන් මේක සම්පූර්ණ කොලන් හරි මිටු 8 බැගින් කොටස් 6කින් 32කින් කොලන් වෙන්කර ඉදිරිපත් කරයි 32කින් වෙන්කර ඉදිරිපත් කරයි ඉදිරිපත් කරයි දැන් බයිට් 6ක් තියෙනවා කිව්වත් හරි ඈ තේරුණා නේද ඊගවට ලියන්න පුතේ ඒවා භෞතික ලිපිනයන්ය එනම් දෘඩාංග නැඹුරු ලිපින වේ ඒවා භෞතික ලිපිනයන්ය එනම් දෘඩාංග නැඹුරු ලිපින වේ දෘඩාංග නැඹුරු ලිපින වේ ඒවා භෞතික ලිපිනයන්ය එනම් දෘඩාංග නැඹුරු ලිපින වේ දෘඩාංග නැඹුරු ලිපින වේ දෘඩාංග නැඹුරු ලිපින වේ හරි ඊගව පොයින්ට් එක ලියන්න MAC ලිපිනය බෙදා ගැනීමට අවසර නැත
තව උත්තර වගේ ඇත්තනේ ඊට මම අර පළවෙනි ඡේදේ දුන්නා මැක් ලිපිණය බෙදා ගැනීමට අවසර නැත තවත් කොටස් කරලා වෙන තව පරිගණක වලට බෙදන්න බෑ හරි මැක් ලිපිණය බෙදා ගැනීමට අවසර නැත හරි ඊගාව පොයින්ට් එක ලියන්න පුතේ දත්ත යවන විට දත්ත යවන විට මැක් ලිපින මගින් දත්ත යවන විට මැක් ලිපින මගින් දත්ත යවන විට මැක් ලිපින මගින් උපාංග අතුරු මුහුණත දත්ත යවන විට මැක් ලිපින මගින් උපාංග අතුරු මුහුණත අනන්‍ය ලෙස හඳුනා ගැනීම උපාංග අතුරු මුහුණත අනන්‍ය ලෙස හඳුනා ගැනීම උපාංග අතුරු මුහුණත අනන්‍ය ලෙස හඳුනා ගැනීම සක්‍රීය කරයි උපාංග අතුරු මුහුණත අනන්‍ය ලෙස හඳුනා ගැනීම සක්‍රීය කරයි සක්‍රීය කරයි එනම් ජාලයක උපාංග අනන්‍ය ලෙස හඳුනා ගනි එනම් ජාලයක උපාංග අනන්‍ය ලෙස හඳුනා ගනි හරි මැක්ලිපිනේ මගින් ඊගා පොයින්ට් එක මැක්ලිපිනේ මගින් ලියන්න නැතිවම විභාගේ ෆේල් වෙනවා අම්මේ නිඳ ගිහිල්ලා ඌ එක පාට මන් දිහා බලද්දි ඇස් දෙක අතුල අතුලා කඳුලුත් වෙනවා හරි කියලා පිහදා ගන්න පුතේ හරි එමීට පිහිනවා හරි දැන් ගෙදර හිටියා නම් මේ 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 ක්ලයිමේට් එකත් එක්කනේ සුපිරිනේ ආයි මම නිදා ගන්න ඇත ඔස්සන් බතෝසන්නේ පහම නිදි කොහොමද හරි පන්ති පුදිනවාගෙන අනිවාර්යෙන් පන්ති ගෙදර නිදිමනේ හරි ආය ඇඳ දැක්ක ගමන් ඉවසගෙන ඉන්න පුළුවන් එකේ නෙමෙයි ඩෙස් එක පවා පුදින තරක් කරගන්නවා කියන්නේ ආය ඉතින් ගෙදර ලොවෙත් නැහැ කියන එක ගෙදර මේ වෙලාවට නිදා ගන්නවා බලන්න අතෝස්සන්න පුතේ නිදා ගන්න අය අම්මේ ඉදින්නේ දෙකයි අවංකවත් අවංකෝ යල්ල ඉතින් අතෝස්ස බලලා හරි සමහරු රෑට නිදා ගන්නෙත් නැහැ ඔන්ලයින්මයි බලන බලන ලාට ඔන්ලයින් පෙන්නනවා හරි නම් ගම් මැෂින් කියන්නත් පුළුවන් හරි මේ වීඩියෝ එකක් බලන්න කොහාට හරි ගියොත් මුම් වෙන්න ඔන්ලයින් විභාග ලියන්න ඉන්නේ උ හරි සේරණනේ මම ওই දොන්දේට මැසේජ් දුද්ද මොකද අපි ඔන්ලයින් ඉන්නේ කියලා අහලා හරි හරි මේ විභාගේ මේ ලබන මාසේ ලියන්න ඉන්නේ උ ඔන්ලයින් ඉන්නවා එකට 12 මාරට හරි රයිට් එහෙම පාඩම් කරනනේ පුතේ දත්ත හොයා ගන්නවානේ අර පේපර්ස් වල විවරණ හොයනවා වීඩියෝස් බලනවානේ හරි A level exam එකටමද හරි A level exam එකට ready වෙල් නැ මේ මේ කාලේ හරි right පුතේ මැක්ලිපින මගින් ග්‍රාහකයාගේ අතුරු මුහුණත වෙත මැක්ලිපින මගින් ග්‍රාහකයාගේ අතුරු මුහුණත වෙත මැක්ලිපින මගින් ග්‍රාහකයාගේ අතුරු මුහුණත වෙත දත්ත නිවැරදිව ලබා දීමට සහාය වේ. එනම් දත්ත ඉදිරියට යොමු කිරීම සඳහා එනම් දත්ත ඉදිරියට යොමු කිරීම සඳහා මුල් ටික මට මතකත් නෑ බා. එනම් දත්ත ඉදිරියට යොමු කිරීම සඳහා ස්විචයකට එනම් දත්ත ඉදිරියට යොමු කිරීම සඳහා ස්විචයකට මැක්ලිපින අත්‍යවශ්‍ය වෙයි ස්විචයකට මැක්ලිපින අත්‍යවශ්‍ය වෙයි ස්විච් එකකට මැක්ලිපින අත්‍යවශ්‍ය වෙයි. හරි නේද? ස්විච් එකකට මැක්ලිපින අත්‍යවශ්‍ය වෙනවා ඔය වැඩේට. හරි. ලියන්න පුතේ ඊට පස්සේ මෙන්න මෙහෙම මැක්ලිපින ඊගා පොයින්ට් එක මැක්ලිපින දත්ත සම්බන්ධක ස්තරයේ data link layer මැක්ලිපින දත්ත සම්බන්ධක ස්තරයේ data link layer
दत्त संबंधक स्तरे डेटा लिंक लेयर क्रियात्मक वे मैं मेव बहुवर्ण वाले इंड बोल हम कोटा सोलट है एक मे दिन एम अवित्ते न सहाय न मैक्लिपिने एक विशेषांग की हिपे पहात दक्वा है तो ओके कैलिटी का दाला एक सत्य वह हंड बोलवा मैं मैक्लिपिने क्लेसियन तेवन पार्श्व एक गंड वे संप्रेषक सह ग्राहक अग्रह इतर अरे स्विच के निवरदी मैक्लिपिने हंधुन गंड होने पनीड़े अवंड तेरना रईटली अब मेन मेहम मैक्लिपिन तेवन पार्श्वेकट मैक्लिपिन तेवन पार्श्वेकट पहसुवेन मैक्लिपिन तेवन पार्श्वेकट पहसुवेन सोयागत नहक मैक्लिपिन तेवन पार्श्वेकट पहसुवेन सोयागत नहकिया राइट इतकोड़ तो नहीं हाई वेनी प्रश्न तीवराई ओ अगे उक्को मणि में हाला दिन देखा ही है देखा कहा हाला दी बहुत देखा क्ली पाला पुलोहंग के लिए दहायक पिदर लिया ने पैकिंग आए अटक पिदर वैर दुनोत अरे हरी दिगर रत लकुरु ने फेर ना नहीं हरी ए हिंदा दान ने देखा खारी में वडा प्रमुखता वे वैडी देखा क्लिया ने वैडी पुरा लिया गया वैडी पुरा लकुना दिन ने आने दिन पाउनी अडियन लिया ने मेहमान ही लारी राइट उतनी हाई आई वराई हत्तनी प्रश्न कथा करें इट कलिंग ई ओ टी पार्ट बढ़िया ई ओ टी पार्ट मत दिक्कत मई हत्तनी प्रश्न अभी लगे हरी राइट पुदे हरी पुदे अभी देदास विसितुन पास पेपर के लॉजिक गेट्स प्रश्न नेटवर्किंग प्रश्न करला इवरकरा आईओटी पाड़ में यार खोटा स्टिक कराड़ पासे इतर प्रश्न मामा करान्ना केला के हुआ पहले ने मितने इस तरह दिन प्रश्न टीके साक्षात्कार करेगा नियमु मेगा तेक हरी गांडो को पास पेपर डिस्कशन करना पोत्रिक हरी गांडो को पोत्रिक हरी ऐतो कोट हत्तनी प्रश्न पुदे मेहमाय केला दे हरी ඔබට ආඩුයිනෝ ඌනෝ පොරුවක් රුපය 7.1 පහත අයිතමද සමගින් ලැබී ඇතයි සලකන්න. චලනය හඳුනා ගැනීම සඳහා විදින අදෝරක්ත සංවේදකයක්. පැසිව් ඉන්ෆ්‍රාරෙඩ් සෙන්සර් PIR. PIR එකක් දීලා තියෙනවා. ස්ථානීය ආලෝකය හඳුනා ගැනීමේ සංවේදකයක්. ඒ කියන්නේ පුතේ LDR එකක්. හරි. LDR එකක් දීලා තියෙනවා. आलोक विमोचक डायोड प्रतिरोधक सह विदुली बल सपयुमक एलईडी रेसिस्टर सह विदुली बल सपयुमक दीलते नोलु हरि राइट एदुकोट मे तीने पोरुव ईट पस्से पुते पलवेनी प्रश्ने हरि पलवेनी प्रश्ने रूपय 7.1 हि ए बी सी सह डी लेस सलकुनु कर ऐति कोटास हंदुनागेन ए एकिनेकेहि कार्यभारय सकेवेन पहदन्न राइट दाइ मे खोटास्टिक हंधुनगेन पुते मे वगे कार्यभारे तम यहाँ अभी दाने मेतन एक मुकदमे यूएसबी के वेनिय मेके मुकदराने मे परीपत परीगणक संबंध करवड़ मेतन मुखद तीन पुते बी मेतन तीन वार जव सपयुमग्र तुड़ मेतन तीन प्रति सम संजावक मे क्षुद्रपाल कीट दिंड भावितुन एनलोग पेन्स्टिग पैदल प्रति सम तुड़ ඊගවට මෙතන තියෙනවා පුතේ මොකද්ද ශුද්‍ර පාලකේ මයික්‍රෝ කන්ට්‍රෝල් එක මෙතන තියෙනවා මොනවාද අංකිත තුඩු මෙතන ග්‍රවුන්ඩ් එක තියෙනවා ඊකට අමතරව මෙතන තියෙනවා අංකිත තුඩු එතකොට මේකෙන් ඩිජිටල් අවුට් එකක් දෙන්නත් පුළුවන් ඩිජිටල් සිග්නල් එකක් ඉන්පුට් කරන්නත් පුළුවන් පැහැදිලි නේද රයිට් ඉතින් ඔය කොටස් හතර තමයි අහලා තියෙන්නේ අහලා ඒ වගේ කාර්ය අහලා තියෙනවා පැහැදිලි නේ රයිට් ලියමු පුතේ මෙන්න මෙහෙම 7 වෙනි රචනා ප්‍රශ්නය ප්‍රශ්න අංක 7 කියලා දාන්න हत्वनि रचना प्रश्न हरि प्रश्नांक हत हत्वनि रचना प्रश्न प्रश्नांक हत एके पुते एवल एक हत एवल एक रोमिलकं एक हत एवल एक हरि एकेल दारलियन्न मेन्न मेहेम कैपिटल ए कैपिटल एवलिंग पेन्नल तियन्ने पुते यूएसबी केवेनिया यूएसबी केवेनिया USB port hari USB kevenia hari neda right USB kevenien kirena karya api liyagena yam menna mehema
හරි ලියන්න USB කෙවෙනිය මේක හඳුන්වලා එකෙන් කියන කාර්යය අහනවා පැහැදිලිද එතකොට USB කෙවෙනියකින් මොකද්ද කරන්නේ මේ Arduino පරිපථය පරිගණකයත් එක්ක සම්බන්ධ කරන එක හරි රයිට් ලියන්න මෙන්න මෙහෙම Arduino පරිපථය Arduino පරිපථය Arduino පරිපථය Arduino පරිපථය Arduino පරිපථය පරිගණකය සමග සම්බන්ධ කිරීම Arduino පරිපථය පරිගණකය සමග සම්බන්ධ කිරීම මෙමගින් සිදු කරයි මෙමගින් සිදු කරයි right ඊට අමතරව මෙන්න මේ උත්තර වලට ලකුණු දීලා තියෙනවා පුතේ හරි ස්ථිරාංග ශුද්‍රපාලකයට උඩුගත කිරීම ඒ කියන්නේ firmware මේ අදාළ උපකරණයට උඩුගත කිරීම මේක වැඩ කරන විදිහ අපි අර ලියන කෝඩ් එක තියෙන්නේ ඒකනේ දැන් firmware එක මේ සර්කිට් එක වැඩ කරන්න අවශ්‍ය වෙන තේරෙනවා නේද අන්නේ firmware එක අප්ලෝඩ් කරන්නත් පුළුවන් මේකෙන් හරි එතකොට ලියන්න මෙන්න මෙහෙම ස්ථිරාංග firmware තව පොයින්ට් එකක් ලියන්න පුතේ ස්ථිරාංග firmware ස්ථිරාංග පරිපථය වෙත ස්ථිරාංග firmware පරිපථය වෙත උඩුගත කිරීම ස්ථිරාංග firmware පරිපථය වෙත උඩුගත කිරීම පරිපථය වෙත උඩුගත කිරීම නැත්තම් මේ ශුද්‍ර පාලකය වෙත උඩුගත කිරීම කිව්වොත් හරි මයික්‍රෝ කන්ට්‍රෝල් එකට අප්ලෝඩ් කරන එක. එතකොට ඒකේ අදාළ ප්‍රොසෙස් එක යන්නේ මේකට අදාළව. දැන් හිතන්න ඔයාලා ගෙදර වොෂින් මැෂින් එකක් තියෙනවා කියලා. ඒකේ වතුර දාලා අපි ඒ අදාළ දෙන විධාන වලට අනුව එයා වැඩ කරනවානේ. එතකොට එයාගේ මොකක් හරි උපදේශ මාලාවක් ගබඩා කරලා තියෙන්න බෑ. ආ එතකොට ඒ උපදේශ මාලාවක් ගබඩා කරන්නේ මේ වගේ පරිපථයක් කරහා. මේ වගේ චිප් එකකට. තේරුණා නේද? ඉතින් ඕක තමයි ඒ කරලා තියෙන්නේ. පැහැදිලිනේ. හරි. තේරුණා නේද? හරි පුතේ. පරිපථයට ස්ථිරාංග ඇතුළත් කිරීම. ඊට පස්සේ ලියන්න පුතේ පරිගණකය සහ Arduino පුවරුව අතර පරිගණකය සහ Arduino පුවරුව අතර Arduino පුවරුව අතර දත්ත හුවමාරු කර ගැනීම. දත්ත හුවමාරු කර ගැනීම. Arduino පුවරුව අතර දත්ත හුවමාරු කර ගැනීම. B වලින් මොකද්ද පෙන්වලා තියෙන්නේ? Analog නේද මේව ප්‍රතිසම තුඩු ලියන්න B ගාව පුතේ ප්‍රතිසම තුඩු B ගාව ලියන්න ප්‍රතිසම තුඩු ප්‍රතිසම ආදාන එහෙමත් නැත්නම් තුඩු ඔහොම ලියන්න analog pins හරිනේද එතකොට ඔය සංවේදක වගේ දේවල් වලින් පුතේ බාහිර පරිසරයෙන් අදාළ සංවේදන නැත්තම් ප්‍රතිසම සංඥා ආදාන විදිහට අරගෙන ශුද්‍රපාලකයට ඇතුළත් කරන එක තමයි මේකෙන් කරන්නේ පැහැදිලිද රයිට් ලියන්න මෙන්න මෙහෙම හරි බාහිර පරිසරයේහි වෙනස් වීම හඳුනාගත හැකි බාහිර පරිසරයේහි වෙනස් වීම හඳුනාගත හැකි බාහිර පරිසරයේහි වෙනස්වීම් හඳුනාගත හැකි සංවේදක වැනි බාහිර පරිසරයේහි වෙනස්වීම් හඳුනාගත හැකි සංවේදක වැනි බාහිර පරිසරයේහි වෙනස්වීම් හඳුනාගත හැකි සංවේදක වැනි හරි නේද උපාංග වලින් සංවේදක වැනි උපාංග වලින් ප්‍රතිසම සංඥා ලබාගෙන उपांग वलिन प्रतिसम संज्ञा लबागेन संवेदक वेनि उपांग वलिन प्रतिसम संज्ञा लबागेन एवा एवा शुद्र पालकय वेतट एवा शुद्र पालकय वेतट आदानय किरीम एवा शुद्र पालकय वेतट आदानय किरीम मेमगेन सिदु कराई एवा शुद्र पालके वितट आदाने किरीम मेमगेन सिदु कराई हरिनेद शुद्र पालके माइक्रो कंट्रोल एकट इनपुट करनो ईगावट सी शुद्र पालकय लिया गन बुदे सी शुद्र पालकय माइक्रो कंट्रोल सी लियान्न शुद्र पालकय हरि माइक्रो कंट्रोल
ඒකෙන් කරන්න පුතේ මේ ශුද්‍ර පාලකයෙන් කරන්නේ මේකට ලැබෙන ආදාන සැකසීමට ලක් කරලා ඒ දීලා තියෙන උපදේශ මාලාවට අනුව දැන් උපදේශ මාලාව පරිගණකයෙන් USB කෙවෙනිය හරහානේ ලැබෙන්නේ මෙයා සංවේදන ටික ගන්නවා ඩිජිටල් පින්ස් වලින් ඒ ඉන්පුට් එකක් නම් එහෙම ඇනලොග් වලින් ඒ ඉන්පුට් එකක් නම් එහෙම අරගෙන මෙයාගේ අවුට්පුට් පින්ස් වලට ඒ අදාළ ප්‍රතිදාන නිකුත් කරනවා සැකසීම කරලා පැහැදිලිනේ රයිට් ලියන්න මෙන්න මෙහෙම පරිගණකය මගින් ලැබෙන උපදේශ මාලාවට අනුව පරිගණකය මත මගින් ලැබෙන උපදේශ මාලාවට අනුව උපදේශ මාලාවට අනුව ආදාන ලෙස ලබාගත් දත්ත පරිගණකයේ වෙත ලැබෙන උපදේශ මාලාවට අනුව ආදාන ලෙස ලැබෙන දත්ත ආදාන ලෙස ලැබෙන දත්ත ආදාන ලෙස ලැබෙන දත්ත සැකසීම සිදු කර උපදේශ මාලාවට අනුව ආදාන ලෙස ලැබෙන දත්ත සැකසීම සිදු කර අංකිත සංඥා ප්‍රතිදානය කිරීම අංකිත සංඥා ප්‍රතිදානය කිරීම අංකිත සංඥා ප්‍රතිදානය කිරීම අංකිත සංඥා ප්‍රතිදානය කිරීම මෙහිදී සිදු කරයි අංකිත සංඥා ප්‍රතිදානය කිරීම මෙහිදී සිදු කරයි රයිට් ඩී වලින් තියෙන්නේ පුතේ අංකිත ආදාන සහ ප්‍රතිදාන ආදාන සහ ප්‍රතිදාන තුඩු එන ඩී අංකිත ආදාන සහ ප්‍රතිදාන තුඩු අංකිත ආදාන සහ අංකිත ආදාන සහ ප්‍රතිදාන තුඩු අංකිත ආදාන සහ ප්‍රතිදාන තුඩු රයිට් ඩිජිටල් ඉන්පුට්ස් ඇන්ඩ් අවුට්පුට්ස් හරි රයිට් පුතේ අංකිත දත්ත ආදානය කරගන්නත් ශුද්‍ර ශුද්‍ර පාලකයෙන් ලැබෙන අංකිත දත්ත ප්‍රතිදානය කරන්නෙත් මේ තුඩු හරහා බාහිර පරිපථයක් වෙත පැහැදිලිනේ රයිට් ලියන්න මෙන්න මෙහෙම බාහිර පරිපථයකින් අංකිත දත්ත ආදානය කර බාහිර පරිපථයකින් අංකිත දත්ත ආදානය කර බාහිර පරිපථයකින් අංකිත දත්ත ආදානය කර ශුද්‍රපාලකය වෙත ඇතුළත් කිරීමද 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 හරිද ශුද්‍රපාලකය වෙත ඇතුළත් කිරීමද ලියන්න පුතේ ඊට පස්සේ ඒකටම ශුද්‍රපාලකය මගින් ලැබෙන අංකිත ප්‍රතිදාන ශුද්‍රපාලකය මගින් ලැබෙන අංකිත ප්‍රතිදාන බාහිර පරිපතයක් වෙත අංකිත ප්‍රතිදාන බාහිර පරිපතයක් වෙත ඇතුළත් කිරීමද අංකිත ප්‍රතිදාන බාහිර පරිපතයක් වෙත ඇතුළත් කිරීමද මෙමගින් සිදු කරනු ලබයි බාහිර අංකිත ප්‍රතිදාන බාහිර පරිපතයක් වෙත ඇතුළත් කිරීමද මෙමගින් සිදු කරනු ලබයි රයිට් අවුට්පුට් ගන්නවා ඊට පස්සේ ඉන්පුට් ගන්නවා අවුට්පුට් දෙනවා ඩිජිටල් සිග්නල්ස් හරි ඉතින් ඕක තමයි කරන්නේ ඩී වලින් හරි නේද දැන් ඔය කොටස් ටික අපි ඉගෙන ගත්තා ඔය ටික කතා කරානේ හරි රයිට් අපි යන් ඊගාව ප්‍රශ්නෙට හරිද පුතේ බලා ගන්නකෝ මෙහෙම හරි අපිට කියලා තියෙනවා මෙහෙම චලනයක් හඳුනාගත් විට ආලෝක විමෝචන ඩයෝඩයක් චලනයක් හඳුනාගත් විට ආලෝක විමෝචන ඩයෝඩයක් LED දල්වන ස්විච් ඔන් සාර්වද්‍රව්‍ය අන්තර්ජාල ඇටවුමක් සෑදීමට ඔබට අවශ්‍යයි සිතන්න. හරි. දැන් පුතේ චලනයක් හඳුනාගත්තාම චලනය හඳුනාගන්නේ මේ PIR සංවේදකයෙන්. පැහැදිලි නේද? රයිට්. ඊට පස්සේ ආලෝක විමෝචක බල්බයක් දැල්වෙන්න ඕනේ චලනයක් හඳුනාගත්තාම. ඕකට පරිපතයක් හදන්න අවශ්‍යයිලු. තවද මෙම LED දැල්විය යුත්තේ රාත්‍රී කාලයේදී පමණි. රෑ විතරයි.
දවල්ට මේක වැඩ කරලා වැඩක් නැහැ දවල් මේසු නිතරම හුවමාරු වෙන තැනක් වෙන්න පුළුවන් රාත්‍රී කාලයේදී කවුරු හරි අනවසරයෙන් ප්‍රවේශ වෙනවා නම් ඒගොල්ලන්ව හඳුනගන්න වගේ දේවල් වලට අපිට මේ පරිපතේ පාවිච්චි කරන්න පුළුවන් තේරුණාද මේක ප්‍රැක්ටිකලි කරමු ලබන සතියේ ඇත්තම ප්‍රැක්ටිකල් එක කරමු තේරුණා නේද හරි රාත්‍රී කාලයේදී පමණි මෙම ඇටවුම ගොඩනැගීමට ඔබට ආඩුවිනෝ පෝරුව සමග ඉහත දෙන ලද අයිතම නිසි පරිදි සම්බන්ධ කරන අයුරු දැක්වීමට දල රූප සටහනක් අඳින්න. හරි. මම දැන් පුතේ සරලව මේ LDR එකේ කතාව නැතුව ආලෝක විමෝචක ඩයෝඩයක් නැතුව ආඩුවිනෝ පෝරුවට සාමාන්‍යයෙන් අපි අර සංවේදනයක් හඳුනගත්තාම ඒකෙදි බසර් එකක් හරි ක්‍රියාත්මක වෙන විදිහේ පොඩි ඇටවුමක් පෙන්වන්නම්. හරි. රයිට් දැන් එතකොට මේ තියෙන්නේ ඔය බසර එක සහිත ඇටවුම හරි එතකොට පුතේ නිශ්ශබ්දව බලා ගන්න මෙතන මේ ඩිජිටල් පින් 2 කියන එකෙන් දීලා තියෙන්නේ මොකද්ද මෙයාගේ අවුට්පුට් එක මේ සර්කිට් එකට ඉන්පුට් එකක් විදිහට දීලා තියෙන්නේ ඒ කියන්නේ එතන දීලා තියෙන්නේ මොකද්ද අර චලනය හඳුනා ගන්න සංවේදනය චලනයක් තියෙනවා නම් ඉහළ වෝල්ටීයතාවය චලනය නැත්තම් පහළ වෝල්ටීයතාවය ඒ විදිහට එයා හදලා දෙන වෝල්ටේජ් එකක් තමයි මෙතන ඔය දෙන්නේ හරි එතකොට පුතේ මේ ඉන්පුට් එක අරගෙන මේ ක්‍රියාවලිය සැකසීම වෙනවා එතකොට මෙතන මේ ආඩුවිනෝ පුවරුවෙන් අර වෝල්ටීයතාවය අපි මේකට දීලා තියෙන්න ඕනේ වෝල්ට් 5ක් මෙයාට දෙන්න ඕනේ ඊට පස්සේ මෙයාගේ ග්‍රවුන්ඩ් එක ආඩුවිනෝ පුවරුවේ අර ග්‍රවුන්ඩ් එකකට සම්බන්ධ කරලා තියන්න ඕනේ GND කියලා තිබ්බේ දැන් ඒක මේ උඩිනු යටිනු ඇදලා තියෙන එක පටල ගන්න එපා GND එක මේ හරියමයි එන්නේ පැහැදිලිනේ රයිට් එතකොට ඔය ග්‍රවුන්ඩ් එකටයි මේ වෝල්ට් 5ටයි මේක සම්බන්ධ කරනවා හරිද අවුට්පුට් එක මේ සෙන්සර් එකේ අපි මෙයාගේ ඩිජිටල් පින් එකකට දෙනවා තේරුණාද දැන් අපි පරිගණකයෙන් මේකට අදාළ හරිද මේ කෝඩ් එකට අදාළ ක්‍රියාවලිය සැකසීම දීලා තියෙන මෙන්න මේ විදිහට ක්‍රියාත්මක වෙන්න කියලා උපදේශ මාලාව දීලා තියෙන්නේ කියලා හිතන්න පැහැදිලිද එතකොට චලනයක් තියෙන හැම වෙලාවකම පුතේ මෙයා සිග්නල් එකක් නිකුත් කරනවා මෙතන මේ පින් අවුට් එකෙන් डिजिटल पिन 12 එකෙන් බසර් එකකට එතකොට ඒ බසර් එකෙන් මේ විදියට සංඥාවක් නාද වෙලා ඒ බසර් එක වැඩේ ඕෆ් වෙනවා ග්‍රවුන්ඩ් එක හරහා පැහැදිලිද දැන් අපිට මේකේ බසර් එකක්ද පාවිච්චි කරන්න තියෙන්නේ නෑ මොකද්ද පාවිච්චි කරන්න තියෙන්නේ LED එකක් එතකොට මෙතන බසර් එක වෙනුවට අපි මොකද්ද දාන්න ඕනේ LED එකක් එතකොට LED එක දාද්දී ඒකට ආරක්ෂාවට අපි මොකද්ද දාන්නේ ප්‍රතිරෝධකයක් හරි එතකොට LED එකයි ප්‍රතිරෝධකය ඇවිල්ලා මෙතන ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ වෙන්න ඕනි මේ හරහා. පැහැදිලිද? ඊගාවට පුතේ දැන් මේක වැඩ කරන්න ඕනේ මොන වෙලාවෙදිද? අඳුරෙදිනේ. අඳුර තියනවා කියලා හඳුනගන්න අපිට දැන් ආලෝකයේ සහ අඳුර හඳුනගන්න මෙන්න මේ ඇනලොග් පින් එකකට ඉන්පුට් එකක් දුන්න හැකි LDR එකක් දාලා මෙතනට LDR එකක් දාලා මෙතනට ඉන්පුට් එකක් දෙනවා. එතකොට ආලෝකයේ වැටෙද්දි තියෙන ප්‍රතිරෝධය අඳුර වැටෙද්දි තියෙන ප්‍රතිරෝධය මෙතනින් හඳුන ගන්නවා. එයාටත් අපි තව ප්‍රතිරෝධකයක් දාලා ආරක්ෂක ප්‍රතිරෝධකයක් ඒක ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. ඉතින් ඔච්චරයි. පැහැදිලි නේද? ඒක තමයි සරලව අහලා තියෙන්නේ. මම මේක ප්‍රැක්ටිකල් එක කරලා පෙන්නන්නම් ඔයාලට. ඒතර පැහැදිලිව තේරේ. ඒකයි තව ප්‍රැක්ටිකල්ස් අර රේඩාර් සිස්ටම් එක. ඒ රේඩාර් සිස්ටම් එකෙන් වගේ පොඩි එකක් එන්න පුළුවන් විභාගෙට මේ පාර. ඔයාලගේ එක්සෑම් එකේ තේරෙනවා නේද? හරි. ඒ වගේ දෙක තුනක් කරමු. ඔයාලගේ එක්සෑම් එකේ ගොඩක් වෙලාවට මෙහෙම එකක් අඳින්නේ නැතුව පුතේ මේ අර කෝඩ් එක තියෙන්නේ. අපි ඔය ලිව්ව කෝඩ්ස් තියෙන්නේ දැන් Arduino වල. ඒ වගේ කෝඩ් එකක් දීලා ඒකේ පේලියම් පේලිය කරන කාර්යයන් ටික අහන්න පුළුවන්. තේරුණා නේද? මේ පේලියම් මොකද්ද කරලා දෙන්නේ? මේ පේලියම් මොකද්ද කරලා දෙන්නේ? එහෙම අහන්න පුළුවන්. පැහැදිලිද? රයිට්. අපි ඕක අඳිමුකෝ සරලව. පරිපතේ අඳින්න කියලා තියෙන්නේ. හරි. හරි. හත ඒවල දෙක ඒවල දෙක රයිට් ඔය Arduino පරිපතේ ඔක්කොම පින් අඳින්න ඕනේ නෑ පොතේ අපිට අවශ්‍ය වෙන පින් ටික විතරක් ඇඳගමු අපි
मिथना दिना पहाई वोल्ट सप्लाई एक मिथना दिना ग्राउंड एक हरी मिथनिंग अभी एक पिन ने का दिमु अरे डिजिटल पिन ने का नेतंग इनपुट टेक गाड़ ने का हरी डिजिटल पिन मेगा अभी तुमको देखा किया हरी एट पास आउटपुट दाव पिन्न का कभी गाँव एक अभी हितम डिजिटल पिन 12 के ला मैं आतरे में दाव पिन तीन नाम करें हरी आउटपुट का खेल हित एक आउट अपे पी आई आर एक मैं भी देर गाँव कभी चलना सांगवेद क्या खरी मेके तेना पुते मेन मेहम आग्र तुनक चलन संवेद के अग्र तुनक तेना धन पहाई वोल्ट अग्र ग्राउंड एक इगौट पे सिग्नल लेकर आउटपुट टेक देना अग्र हरि ओए विदीर तेन तेरना नहीं था हर नहीं था राइट ऐतो कोट मैं आगे धन पहाई वोल्ट अगे पुते मम केलिम्बगे निहिल्ला मेतेंट संबंध करनवा धन पहाई वोल्ट धन हम दियागन्न इगावट मेतन आउटपुट गिनल्ला मेतेंट संबंध करनवा डिजिटल पिन टू एकट इगावट मेतन आउटपुट पुते प्रोसेसर के पास आउटपुट අපි ප්‍රතිරෝධකයක් සහ LED බල්බයක් නේ මෙතන දැල්වන්න ඕනේ බසර් එකක් නෙමෙයිනේ හරි එතකොට ඔන්නේ LED ය ඊගාවට ආරක්ෂක ප්‍රතිරෝධයක් ගන්න ඕනේ LED එකක් ගනිද්දි මම ඒ R1 කියලා දාන්න මොකද ප්‍රතිරෝධක දීලා තියෙනවා අපිට ওই විදිහට ගන්නවා ඊට පස්සේ මෙයාගේ ග්‍රවුන්ඩ් එක පුතේ ගෙනල්ලා අපි ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා මෙතන හරි මේ විදිහට ග්‍රවුන්ඩ් සම්බන්ධ කරනවා ඊට අමතරව දැන් මේක සාමාන්‍ය විදිහට වැඩ කරනවා හරි දැන් රාත්‍රී කාලයේදී නෙමෙයි සාමාන්‍ය විදිහට ඔන්න චලනයක් හඳුනගද්දි බල්බ් එකක් දැල්වන්න ඕන නම් ඔන්න ඒ වෙලාවේදී මේක වැඩ හැබැයි මේක දැන් අපි ක්‍රියාත්මක කරවන්න ඕනේ කොහොමද කාත් එක්කද LDR එකක් එක්ක ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් එක්ක පැහැදිලිද එතකොට LDR එකක් එක්ක මේක ක්‍රියාත්මක කරවද්දි පුතේ LDR එකටත් මේ ග්‍රවුන්ඩ් එකයි ධන පහයි සම්බන්ධ කරන්න වෙනවා मेतन अभी गमु अर एनलॉग इनपुट ए नोट ए वन हरी ए टू ओहम तिब्बे एनलॉग इनपुट्स हरी ए एनलॉग इनपुट हर हम संबंध करमु रात्रि काले कथावती है सा मेतन LDR के गवा LDR के संकेत मेक उन्न अंदर वेट दिखा अंदर हरी एनलॉग सिग्नल मेतन दिन अंदर अवस्थाव पेन ඒ අවස්ථාවේ ක්‍රියාත්මක වෙනවා මෙතන මේ අඳුර වැටෙද්දි පුතේ මේ LDR එකේ අදාළ ප්‍රතිරෝධී අගය පාලනය කරන්න નિયમિત මට්ටමට තියාගන්න අපි මෙතන තව ප්‍රතිරෝධකයක් පාවිච්චි කරන එක අපි R2 කියලා දාමු මේ පද්ධතියත් මෙහෙම ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා ඔච්චරයි ඔහොම තමයි තියෙන්නේ හරි හරි ඔහොමයි එන්නේ ඔච්චරයි ඉතින් සරල සැකැස්මක් අදින්න කියලා තියෙන්නේ ඔච්චරයි ඇඳ ගන්න නක් ගාලා තේරුණානේ මේක ලොකු දෙයක් නෑ පැහැදිලිනේ ඇනලොග් සිග්නල් එකට අනුව වැඩ කරනවා ඩිජිටල් සිග්නල් එකක් චලනයක් තියෙනවද නැද්ද කියලා මෙයා පෙන්නනවා පැහැදිලිනේ දැන් ආලෝකය කියන එක එකපාර ලයිට් එක දැම්මා වගේ ඔන් ඔෆ් වෙන්නේ නැහැ ටික ටිකනේ අඩු වෙන්නේ ඒ නිසා ඒකට ඇනලොග් සිග්නල් එකක් දුන්නා දැන් මෙයාගේ කවුරු හරි ඉන්නවා නම් චලනයක් වෙනවා නැත්තම් නෑ එක හෝ බිංදුව අගයන් දෙකයි ඒ නිසා ඩිජිටල් ඉන්පුට් එකක් විදිහට දුන්නේ පැහැදිලිද තේරුණාද හරි නේද පුතේ පිටිපස්ස හරි දාගන්න මේ ටිකට අග ගන්න IoT පාඩමේ මේ ඕකට දාලා ප්‍රැක්ටිකල් එක ඔය කෝඩ් එක අපි කරමු ලබන සතියේ සහ තව දෙක තුනක් තියෙනවා විභාගෙට එන්න පුළුවන් ඒ ටික මම කරන්නම් පන්තියේ හරි නේද ඉක්මනට නැද ගන්න
हरी ओयाला मार्किन के मेहम के ना पुते दैम मेक ओयाट ओयाला कौर हरी मेक गेना मे पी ई आर के चलन सांवेद के इनपुट मे एनलोग संबंध कल तीन लखन दीन डिजिटल इनपुट हेगट हो एनलोग इनपुट हेगट दिंट हरी मे तीर तिब्बे डिजिटल इनपुट्स टिग वेंकर मे तीर दिन डिजिटल आउटपुट्स टिग हरी मे डिजिटल इनपुट सेट हरी मे डिजिटल आउटपुट पुते कोटास देखने दिब्बे मे दिख मेम क्याली दिख कर दिब्बे अभी पोदे लिया तेरना इतकोर संख्यांक संज्ञा आदाने करना मिथनी संख्यांक संज्ञा प्रतिदाने करना मिथनी हरी ओम पिं अंदे मेक अदाल पिंट के अंदा मेथि हर मेक वेन्नी मेहमाई की प्रोसेस मे फर्म वे आयक अभी परगण के हदला ये को मेकड़ अतला दी हर इकमें हरिद अदेट इसको अरे अभी पंत एक टर्म टेस्टिंग सैटिंग हरी हरी अपेम पुते बी कोट सट देखे सॉरी हत्ते रचना प्रश्न एवल देखा वरकरा दैंग बी कोट सर अन्े अन्े हरि बला कीलती मेहम कथा वक् लबन सती मे पाठ मत मम कर्दानवादी एजेंट डायग्राम से हेमती एजेंट सिस्टम्स तेन ओके वाणिज्य पद्धति वल दैंग वाला गूगल के मनोहरि सर्च करना कि हरि बी एम डब्ल्यू का कील सर्च कर एजेंट सिस्टम मेगा तेन अंतर्जाल क्रियात्मक वन हर ये तो सर्च बोट यदाल दत्ट अड़गे तब बी एम डब्ल्यू की वर्ड हो एजेंट के संबंध इतना कार की होयांडपुल हम एजेंट के संबंध करगे हेम हेम एजेंट पद्धति गिंतम इकड़ दाल तुर तुर हो पहले इधं एवगे कथाकर तेन अभी पंत मैं प्रश्न सागर कलीम मुखरी कराद मंदो एजेंट डायग्राम मेगा ई कॉमर्स सॉरी मे तुर तुर पद्धति वाले मुखरी प्रश्न एंदे पड़ी मत के अतन पड़ी एजेंट डायग्राम मेगा बलन गुहारी राइट बलन मेहम के वा ई वाणिज्य बड़गबड़ावक स्वयं यंत्रण ऑटोमेशन पद्धति नवगत किरीम आरंभ किरीम सदहा एनबुंकल बांड एवाट अदाल पिटत्करण स्थान वलट गेनयन रोबो कारक समूह कैतुलात्य राइट ई वाणिज्य गबड़ावक स्वयं यंत्रण ऑटोमेशन पद्धति नवगत किरीम आरंभ किरीम संदहा एनवंकल बांड एवाट अदाल पिटत्करण स्थान वल्ट गेनियान रोबोकारक समूहया कैतुलात्य दें एवार पिटत्कर लेवन तेंग वल्ट मिच्चरक तेनो किल देन्न रोबो समूहया तेनो पहदले ने एजेंट्स ला हरे रोबोकारक यो क्यान एजेंट्स ला हरे ओके नियोजित वरुण के लत केनो एजेंट्स लाट सिंघलेंगे रोबोकारक यो क्यों नियोजित वरुण क्यों देखम एकाई मदगति आगान हरे एड़ पस्य पुते पद्धति अवसान कोटस रूपे हतयितु नहि अतुलत्व एत तत्व पालन क्वालिटी कंट्रोल निलधारिया सैम एनौमकम बांड वाहक सैम एनौमकम
බාණ්ඩ වාහක පටියක යන විට හරි සෑම බාණ්ඩ එන සෑම එන උමක්ම කියලා හිතමු ඈ බාණ්ඩ වාහන පටියක යන විට පරීක්ෂා කර ඇනවුම තත්ත්වපාලණයෙන් සමත් වූ බවට මෘදුකාංග පද්ධතියකට බෙදීම හසුරවන කාරකයට ඩිලිවරි හැන්ඩ්ලර් ඒජන්ට් තහවුරු කරයි බෙදීම් හසුරවන කාරකය බඩු පැටවීම ප්‍රදේශයේදී ජංගම රොබෝවකට පැකේජය යොමු කරයි රොබෝ කාරකය පැකේජයේ තීරුකේතය කියවා අදාළ පිටත් කරන ස්ථානයේ සොයා ගනී right එතකොට පුතේ අර ඩිලිවරි හැන්ඩ්ලර් ඒජන්ට් ගාවට යනවා මේ අදාළ ඇනවුම දැන් ඇනවුමක් කරා කියලා හිතන්නකෝ යම් කිසි තැනකින් වෙයාහවුස් එකකින් එතකොට ඒ වෙයාහවුස් එක හොයා ගන්නවා ඒක ඒජන්ට් කෙනෙක් ඒ වෙයාහවුස් එකට දර ඕඩර් එක දෙනවා බාර දුන්නාට පස්සේ ඒ වෙයාහවුස් එකෙන් ඕඩර් එක ප්‍රොසෙස් කරලා සොෆ්ට්වෙයාර් එකට දානවනේ ඕඩර් එක ප්‍රොසෙස් කියලා දාලා ඒක යවනවනේ ඩිලිවරි මාර්ගයක් ඔස්සේ එතකොට ඒ ඩිලිවරි ඒජන්ට් කෙනෙක් ඒකට සම්බන්ධල ඒක යවිය යුතු ස්ථානය බලනෝ හරි යවිය යුතු ස්ථානය බලනෝ හරි එතකොට ඒක තහවුරු කරගන්නවා ඊගාවට පුතේ ඒක තහවුරු කරගෙන යවිය යුතු ස්ථානයට අදාළ තීරුකේතයක් තියෙනවා ඒකෙන් ඒ පිටත් කරන ස්ථානේ සොයාගන්න කියන දැන් අපි බාණ්ඩේ යවන්න ඕනේ තැනක් තියෙනවානේ කොහේ රටකට යවනවා කියලා හිතන්නකෝ ඒ අදාළ තැන හොයාගන්නවා හරි එය එවිට මග පිරික්සමින් අවහිර මග හරිමින් අදාළ පිටත් කරන ස්ථානයට රොබෝව යොමු කරවයි තවත් මෘදුකාංගයක් වන පිටත්වීම හසුරවන කාරකය ඩිස්පැච් හැන්ඩ්ලර් ඒජන්ට් පිටත් කරන ස්ථානවලදී සෑම පැකේජයකම වළංගුභාවය පිරික්සා පිටත් කරන නිලධාරියාට තමාගේ තීරණය තහවුරු කරන ලෙස දන්වයි පිටත් කරන නිලධාරියාට අවශ්‍ය නම් පිටත්වීම හසුරවන කාරකයාගේ තීරණ නොසලකා හැරිය හැකිය පිටත් කරන නිලධාරියා තහවුරු කළ පැකේජ තැපැල් අංශයට යොමු කරයි හරි ඉතින් ඔන්න ඔය ක්‍රියාවලියට අදාළව තියෙන ප්‍රශ්නේ හරි දැන් ඕක අර ඒජන්ට් ඩයග්‍රෑම් එකකට අදාළ අර අන්තර්ජාලයේම මත පාදක වෙච්ච එතරම් හොඳ ප්‍රශ්නයක් නෙමෙයි තේරුණා නේද හරි රයිට් එතකොට බලන්න මේ ඉන්නේ තත්ත්වපාලන නියදාරියා මේ තියෙන බෙදීම හසුරවන කාරකය ඒජන්ට් හරි එතකොට ඒ ඒජන්ට් ගෙන් තමයි මේ තත්ත්වපාලන නියදාරියා දෙන විධානයට අනුව ඒ අදාළ බාණ්ඩ වාහක පටියට ඇතුළත් කරන්නේ හරි ඊට පස්සේ පැකේජ ප්‍රවාහණය කරන බහුකාරක සහිත රොබෝල සහිත ප්‍රදේශය මේ රොබෝල ඇවිල්ලා අරගෙන ගිහිල්ලා මේකේ පිටත් කරන ස්ථානවලට අදාළ දැන් ටික දෙනවා පැහැදිලිද එතකොට පිටත් වීම හසුරවන කාරක ඒජන්ට් කෙනෙක් ඉන්නවා එතනින් අදාළ තැන් පිටත් වීම හසුරවල ඒ පිටත් වීම නිලධාරියා හරහා ඒව තැපැල් මාර්ගයට යොමු කරනවා ඉතින් ඕක තමයි ක්‍රියාවලිය පැහැදිලිද තේරුණාද හරි සරලව උලුවට දාගන්න මේ වගේ රූප දෙනවා ඔයාලා බය කරන්න දැන් හිතන්නකෝ මෙහෙම ඇපල් ගෙඩියක් යවන්න ඕනේ මම ඇපල් ගෙඩියක් ඕඩර් කරනවා ඕඩර් කරන්නේ ඇමරිකාවෙන් ඕස්ට්‍රේලියාවෙන් කියලා හිතන්නකෝ ඕස්ට්‍රේලියාවේ ඇපල් ගෙඩියක් කන්න ඕනේ ඔන්න ඕඩර් කරා දැන් ඇපල් වත්තක් තියෙනවා ඇපල් ෆැක්ටරි එක තමයි මේ තියෙන්නේ දැන් මම ඇපල් ඕඩර් එක දීලා තියෙන්නේ හරි එතකොට ඒ ඕඩර් එක දුන්නහම් පුතේ ඒ ඕඩර් එක මේගොල්ලෝ ගාවට එනවා එතකොට ඒ ඕඩර් එක මේගොල්ලෝ අරන් දැන් ඒ සිද්ධ වෙන ප්‍රොසෙස් එක තමයි මෙතන තියෙන්නේ කියලා හිතන්න. අදාළ ඇපල් ගෙඩිය නියමිත තත්ත්වවලට තියනවද කියලා බලනවා. කුණු වෙලා තියෙන්න බෑ. මැස්සෝ විදලා තියෙන්න බෑ. පණුව ඉන්න බෑ. පැහැදිලි නේද? හරි. එහෙම වෙන්න බෑ. හරි එතකොට ඒ තත්ත්වය හරිනම් බෙදීම් හසුරවන කාරකයෙන් පුතේ එයාව අර බාණ්ඩ පැටවීමේ ප්‍රදේශයට යොමු කරනවා මොනවා හරි අසිරීමක් ඇසිරවීම කරලා. ඒගවට බාණ්ඩ පටවද්දි පුතේ හරි ඒ අදාළ පැකේජය ප්‍රවාහණය කරන බහුකාරක රොබෝ සහිත බිම් ප්‍රදේශයේ මේ මල්ටි ඒජන්ට් සිස්ටම් එකක් තියෙනවා. එතකොට මේ ඒජන්ට්ලා අදාළ දේවල් ටික අරගෙන දැන් හිතන්නකෝ මෙතනින් එවන්නේ ලංකාවට එවණේවා. ලංකාවට ආසියාවට එවණේවා. මෙතන යුරෝපයට යවණේවා. පැහැදිලිද? මෙතන යාළගේ දේශීයව බෙදා හරිනේවා. ওই විදිහට වෙන් කරලා දැන් මේ පිටත් කරන ස්ථාන වලින් කොතනට දෙවන්න ඕනේ මට ඇපල් ගෙඩියෙන්න? ආසියාවට යවන තැනටනේ. එතනට එනවද එතනට ගෙන්න එක තීරණය කරන්නේ මේගොල්ලෝ. එහෙම තීරණය කළා මෙතනට ගෙනත් දෙනවා. ගෙනත් දින්නට පස්සේ පුතේ පිටත් වීම හසුරවන කාරකයෙන් ඒ අදාළ මගේ ඇඩ්‍රස් එක QR එකකින් චෙක් කරලා බලලා ඒවා ඒ චෙක් කරලා හරියට වැදිලා තියෙනවද කියලා බලලා ඒක තැපෑලට යොමු කරනවා පිටත් කරන නිලධාරියා හරහා. ඉතින් ඕකයි වෙන්නේ. මොකක් හරි නිෂ්පාදනය. පැහැදිලිද? ඔන්ලයින් ඕඩර් කරද්දී. තේරුණාද? හරි.
एक मृदुकांग कारक तम हसिरेम अनन्य करन्ना वु गति लक्षण प्रदर्शने करती तमंगे दें मेयागे हसिरेम मेयाट अनन्याई एया मेयागे वेडे करन्ने अन्ने दें उबलट वेडब बार दुन्ना हम एकागेम वेड करन्ने किला हानवनी थियला तमंगे वेडे हरीड करन्ने इतने अनुंगे वाल्ट होट दादा होने में मेहमाई किला उपदेश दी दी इन्नो सामान्य लंका मिनिस्सु हेमनी मेक हेम ने अनन्य दें मुगे वेडे ऊ करन अनित्यव मुनो कर तुट वडन्ने तेन मेतन गिहल बड़ा गुड गेहूना तूट वे ऊक गुड गहन मुगद मुगे प्रोसेस मेतन अवलग्यो मेतन पीरेनो निवाहन एक कमान ऊक मुगे वेडे करो हर इट से मेतन इन कटे आगे वेडे करो आ मेतन हिंग अदालेको तेहापेड़े उगे वेडे ऊ करो हर हेम वेन्नी हर एक अन्य करना ऊ गति लक्षण प्रदर्शन गे मृदुकांग कारक पहात गति लक्षण देख सकिन पहादन स्वाधीन हर ईगावट सहयोगी मुखदे स्वाधीन की अभिगत मृदुकांग तंग एजेंट्स लगे स्वाधीन की यम किसी परसरेगर अणुगत विला तनिवम क्रियात्मक में हेकि आवेगोल अंट तीन पेदली इतकोड़ मिथंट दम्मड़ पास एजेंट के अदाल प्रोसेस धन एटपिटाव बल एक अणुगत विला क्रियात्मक हर दें वाला मोबाइल फोन के हितंड दें टिकटॉक इकट्ड की हम वैडपूर सर्च कर लीन वीडियो अदाल वीडियो तो मैं वाट पेना तेरना समहल अडवर्ट्समेंट पेना कमी मैं वाले अदाल पैदल नो वैडपूर सर्च कर पाल अदाल समहार को लंगे के लंगे हेम फोन बल बे ये तरह पेना इच्छर कमी देवा तेरना अरे मे एम अरे ओयागे दत्ट के नो एजेंट सिस्टम मे की ओया सर्च कर पुआ ओया होयपुआ ओया बलपु वीडियो पैदली अवे दत्ट के अवती आगे ओया मे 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 वगे के लहित ओया मे दे वाले कमती के लहित वाट ये देवा पेन्न पैदली राइट इधिंग एम विनो ये अदाल परसरेट वेटी मे आट क्रियात्मक पुलवा एवगेम मे वटा तव एजंत पद्धति अतीन एजंत पद्धति तुरतर एकतुकर एव सकसीम कर अनीक सहयोग पुलवा हे कि आव एजेंट सिस्टम हेगढ़ तीन तेरना लमण सती पेहदली गल तेना हरि राइट लेन बुद्ध मेन मेहम हरि लियान्न अभी गे बी कोटस बीवल एक मृदुकांग कारक ताक्षणे सलकोविट मृदुकांग कारक ताक्षणे सलकोविट मृदुकांग कारक ताक्षणे सलकोविट एहि पहत गति लक्षण मृदुकांग कारक ताक्षणे सलकोविट एहि पहत गति लक्षण देखिए है किया एहि पहात गति लक्षण देखिए है किया हरि पलविनी के लिए अनुपते स्वाधीन ए दीलती ने स्वाधीन स्वाधीन ए अड़ते लिए अन्न मेहम स्वाधीन के अन्न तरह अड़ते लिए अन्न हरि स्वाधीन के अन्न तरह अड़ते लिए अन्न अन्नायगेन पालने नोवि अन्नायगेन पालने नोवि अन्नायगेन पालने नोवि अन्नायगेन पालने नोवि यम किसी परिसरेकट अन्नायगेन पालने नोवि यम किसी परिसरेकट अनुगतवी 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 क्रियात्मक वी मे हेकियाव यम किसी परिसरेकट अनुगत वी क्रियात्मक वी मे हेकियाव क्रियात्मक वी मे हेकियाव कारकताक्षणे सत्व पवती क्रियात्मक वी मे हेकियाव कारकताक्षणे सत्व पवती एजेंट सिस्टम में कहते हैं ना कारकताक्षणे सत्व पावती हरनेद एनाम एनाम यम किसी सिद्धियकट अदालव क्रियात्मक वीमेदी एनाम यम किसी सिद्धियकट अदालव क्रियात्मक वीमेदी एनाम यम किसी सिद्धियकट अदालव क्रियात्मक वीमेदी त
තමාහට තනිව එනම් යම්කිසි සිද්ධියකට අදාළව ක්‍රියාත්මක වීමේදී තමාහට තනිව තීරණ ගැනීමේ හැකියාව තමාහට තනිව තීරණ ගැනීමේ හැකියාව තමාහට තනිව තීරණ ගැනීමේ හැකියාව මේවා සතුව පවතී මේවා සතුව පවතී තමාහට තනිව තීරණ ගැනීමේ හැකියාව මේවා සතුව පවතී ඊගවට සහයෝගී කියන පදය පැහැදිලි කරන්න තියෙනවා පුතේ ලියන්න B කියලා දාලා සහයෝගී මොකද්ද මේ සහයෝගී කියලා කියන්නේ හරි දැන් මොකක් හරි පරිසරයකට වැටිලා මොකක් හරි ඒජන්ට් කෙනෙක් සාමාන්‍ය විදිහට ක්‍රියාත්මක වෙනවා නම් ඒ ඒජන්ට් එයා වටේ ඉන්න අනිකුත් පද්ධති වල ඉන්න ඒජන්ට් ලගේ සහයෝගය අරන් ඒගොල්ලන්ගේ දත්ත අරගෙන ක්‍රියාත්මක වෙන්න පුළුවන් පැහැදිලි නේද රයිට් ලියන්න මෙන්න මෙහෙම තමා ක්‍රියාත්මක වන පරිසරයට පරිබාහිර තමා ක්‍රියාත්මක වන පරිසරයට පරිබාහිරව ද පරිබාහිර තමා ක්‍රියාත්මක වන පරිසරයට පරිබාහිර පද්ධතිවල නැත්නම් ලියන්න පුතේ පරිසරවල තමා ක්‍රියාත්මක වන පරිසරයට පරිබාහිර පරිසරවල ක්‍රියාත්මක වන කාරකයින් ඒජන්ට්ස් කාරකයින් ඒජන්ට්ස් කාරකයින් ඒජන්ට්ස් කාරකයින් ඒජන්ට්ස් සමග එකතු වී සහයෝගයෙන් කටයුතු කිරීමේ හැකියාව එකතු වී සහයෝගයෙන් කටයුතු කිරීමේ හැකියාව මෙම කාරක තාක්ෂණය සතුව පවතී वटे इन एजेंट्स लगे सहाय आरान वैड करना दें मैं हिता मे मैदे इन के ना बहुकारक रोबो सहित बीम प्रदेश हेतु मे बहुकारक रोबो की किसी परशील के संबंध में अद नै या मे एजेंट संबंध है हा पत्ते अरे पिटत्म हसुरोन कारक एजेंट संबंध है ये एजेंट दिग्ते सहयोग वैड करना स्वाधीन वैड करना के पैदल मे आते बेदीम हसुरोन कारक परशील के मत पदनाम विला परशील के दिन ඒ තත්ත්ව වලට අදාළව එයා එතන ක්‍රියාත්මක වෙලා ඒ අදාළ ක්‍රියාවලිය සිද්ධ කරන කෙනෙක්. පැහැදිලිද? මෙයත් පරිශීලකයාත් එක්ක ඍජුව සම්බන්ධකම් පවත්වන කෙනෙක්. හැබැයි මේ මැද ඉන්න කෙනා පරිශීලකයාත් එක්ක කිසිම සම්බන්ධතාවයක් තියෙනවද? නැහැ. එයා තනිව ස්වාධීනව ඒ අතරමැද ක්‍රියාත්මක වෙන කාරකයක්. පැහැදිලිනේ? රයිට්. අපි යමු ඊගාව ප්‍රශ්නෙට. ඉහත උදාහරණයේ ස්වයං ස්වාධීන කාරකයක් සහ පරිශීලක කාරකයක් නම් කරන්න ස්වයං ස්වාධීන කාරකයක් සහ පරිශීලක කාරකයක් නම් කරන්න self autonomous සහ use agent හරි ස්වයං ස්වාධීන කාරකයක් තමයි මම දැන් කිව්වේ මොකද්ද බහුකාරක රොබෝ නේද මෙයා ස්වයං වනේද ක්‍රියාත්මක වෙන්නේ පරිශීලකයෙක් මඳ පදනම් වෙනවද නැහැ एजेंट दिन संबंध यागे वेडे करना पेहदली तेरुना ईट पे परशीलक कारक यूस एजेंट हरि परशीलक कारक मे गुल्लु मे ऐकियाने बुते बेदीम हसुरोन कारके मे आ मे परशीलक संबंध ईगावट पिटत्म हसुरोन कारके मे पिटत्करण इलादारिया संबंध परशीलक परशीलक कारक पेहदली मे आतरकते कौद स्वयं स्वाधीन कारके अखर लियान मेन मेहम बीवल देख स्वयं स्वाधीन कारक स्वयं स्वाधीन कारक सेल्फ ऑटोनमस एजेंट्स
राइट चूटि विवरण उत्तरे लिया खाली यम किसी परिसर एकट एतुलत कलविट यम किसी परिसर एकट एतुलत कलविट यम किसी परिसर एकट एतुलत कलविट परिशीलक इनगे आदान वलिन तोरव यम किसी परिसर एकट एतुलत कलविट परिशीलक इनगे आदान वलिन तोरव परिशीलक इनगे आदान वलिन तोरव परिशीलक इनगे आदान वलिन तोरव यम किसी परिसर एकट एतुलत कलविट परिशीलक इनगे आदान वलिन तोरव परिशीलक इनगे आदान वलिन तोरव परिशीलक इनगे आदान वलिन तोरव हरि स्वाधीनव स्वाधीनव परिशीलक इनगे आदान वलिन तोरव स्वाधीनव क्रियात्मक व्यहकि क्रियात्मक व्यहकि नियोजित वरुण एजेंट्स क्रियात्मक व्यहकि नियोजित वरुण एजेंट्स एजेंट्स मेलेस हंदुन्वाई नियोजित वरुण एजेंट्स मेलेस हंदुन्वाई राइट देन पिलितुरली अनुभूत एकत एक आंसर एक देन ओतन विधिहट हेम परिशीलक एक संबंध वेन्नै नैतुव वैड करन्ने कौद बहुकारक रोबो हरि बहुकारक रोबो कारकय दैन बहुकारक रोबो वरया बहुकारक रोबो वरया राइट बहुकारक रोबो वरया ए विधिर तमाई वैड करा हरि नेद राइट इगौर लियान पुते परिशीलक कारक यूस एजेंट्स पंती वरवेन गिट्टु दिन्ने कोई दिगे पुते खान्न गया द केवल बड़ पिरुन द हरे परिशीलक कारक यूस एजेंट्स परिशीलक कारक यूस एजेंट्स यूस एजेंट्स परिशीलक तेक्क रुजुव संबंध वेला परिशीलक क्रियात्मक वेन आकार तेक्क ए आकार दिहा बलला क्रियात्मक वेन कारक तमाय मेहम के अन्न पहदलेने पाइडलियन बुदे मेन मेहम परिशीलक समग संबंध वी परिशीलक समग संबंध वी ओन देन विधान वलट अनुव परिशीलक समग संबंध वी ओन देन विधान वलट अनुव क्रियात्मक वन कारक ताक्षणय क्रियात्मक वन कारक ताक्षणय एजेंट टेक्नोलॉजी क्रियात्मक वन कारक ताक्षणय एजेंट टेक्नोलॉजी मेलेस हंदुन्वाई क्रियात्मक वन कारक ताक्षणय एजेंट टेक्नोलॉजी मेलेस हंदुन्वाई हरनेद परिशीलकयो तेक्क संबंध वेला वेडकन दैन मेतनदी परिशीलकयो तेक्क संबंध वेला वेडकन देकाई बेदीम हसुरोवन कारके सह पिटत्वीम हसुरोवन कारके ओय देकम लिव हेकि पिलितुर लियन्न पुते आंसर एक उत्तरय पिलितुर लियन्न बेदीम हसुरोवन कारकय बेदीम हसुरोवन कारकय बेदीम हसुरोवन कारकय बेदीम हसुरोवन कारकय ඊට පස්සේ ලියන්න පිටත්වීම් හසුරවන කාරකය පිටත්වීම් හසුරවන කාරකය පිටත්වීම් හසුරවන කාරකය රයිට් පිටත්වීම් හසුරවන කාරකයයි බෙදීම් හසුරවන කාරකයයි දෙන්නම පරිශීලක කාරක මෙයා සොයං කාරකයක් ඒගව ප්‍රශ්නට
දැන් සාමාන්‍යයෙන් තුන්වෙනි රචනා ප්‍රශ්නෙන්නේ පුතේ ඔය ඒජන්ට් ඊ-කොමර්ස් පාඩමයි IoT පාඩමයි ඔය වගේ පාඩම් දෙක එකතු වෙලා ෆියුචර් ට්‍රෙන්ඩ්ස් ඊ-කොමර්ස් IoT ඔය පාඩම් තුන එකතු වෙලා තමයි ඔය ප්‍රශ්නෙ එන්නේ. ඒ කියන්නේ රචනා තුන්වෙනි ප්‍රශ්නේ. රචනා හතරවෙනි ප්‍රශ්නේ Python වලින්. පැහැදිලිද? පහ ඩේටාබේස් ඒ වගේ පාඩමක් මික්ස් වෙලා එන්න පුළුවන් සිස්ටම්ස් පැහැදිලිනේ. හය ඊට පස්සේ සාමාන්‍ය විදිහට ඔයාලා ඉගෙනගත්ත ඔක්කොම කොටස් වල එකතුවක් විදිහට එන්න පුළුවන්. හරි දැන් බලන්නකෝ අපේ මේ පේපර් එක ගත්තාම මේක යට Python කෝඩ් එකක් තියෙනවා. දැන් මේ කෝඩ් එක හෙන ලොකුවට තියෙනවනේ. හරි හෙන ලොකුවට තිබ්බට මේක ඇති දෙයක් නැහැ. හරි උත්තර ගණිද්දී ඒක මම පැහැදිලි කරන්නම්. මේ ලොකුවට ඔයාලා බය කරන්න දෙයලා තියෙනවා. සරල කෙටි උත්තර දෙන්න. මෙහෙම මේ කෝඩ් එක සම්පූර්ණයෙන් තියෙනවා කියන්නේම අපිට ලේසි උත්තර ගන්න. පැහැදිලිද? කෝඩ් එකේ ගොඩක් ඉදිරිපත් කරලා තියෙන්නේ. පොඩි පොඩි කැරි ටිකක් ලියන්න තියෙනවා. හරි ඊට පස්සේ ඔන්න ඩේටාබේස් ප්‍රශ්නේ 9 වෙනි ප්‍රශ්නේ විදිහට දිනවා. ඒ කියන්නේ 4 වෙනි ප්‍රශ්නේ. සෝරි 5 වෙනි ප්‍රශ්නේ. ඩේටාබේස් එක මේවත් මේ ප්‍රමත කරන අවස්ථාව ඒවා ඉදිරිපත් කරන්න තියෙන්නේ. හරි ඊට පස්සේ OS ඊගවට OS පාඩම සහ ওই ලොජික් ගේට්ස් පාඩමේ පුංචි කොටස් ටිකක් තියෙනවා. මොකද අර ෆ්ලිප් ෆ්ලොප් එකක් තිබ්බා වගේ මතකයි මේකේ. අන්න ඒක එකතුලා මේක අහලා දෙන්න. මේ ප්‍රශ්නේ හින ලකුවට තිබ්බට මේකේ තත්ති දෙන්නේ නැහැ. මම ඔයාලට අර දුන්නේ එසේ ප්‍රැක්ටිස් එකක්. ඒකේ අනුමානයක් දාලා දෙනවා මේ ප්‍රශ්නේ වගේ එකක්. තේරුණාද? හරි ඉතින් මේ මේකත් එහෙම ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. හරිද? මම මේක සාකච්ඡා කරද්දි කියලා දෙන්නම් මේ මේක හරිය ලේසි. තේරුණාද? මේකේ උත්තර ගන්න ඇති දෙයක් නැති තරම්. හරි. සරල චූටි උත්තර දෙන්න. ඉතින් පේපර් එක ඔයාලව බය කරන්න ගොඩාක් විස්තර කරලා ඔහොම දෙනවා. හිමීට ප්‍රශ්න කියවලා පිළිතුරු අරගන්න. මොකද ඉක්මනට උත්තර ගන්න පුළුවන් නිසා තමයි ගොඩක් කියවන්න දාලා තියෙන්නේ ප්‍රශ්නේ. ඒතර ඔයාලගේ වෙලාව නාස්ති කරා. තේරුණා නේද? ඒක තේරුම් ගන්න. නැතෝ ප්‍රශ්නේ ලොකුයි කියලා ප්‍රශ්නේ අමාරුයි කියන එක නෙමෙයි එතනින් පෙන්නන්නේ. හරි? ලොකු රූප සරහණක් දුන්නා කියලා ඒ එතනින් ප්‍රශ්නේ අමාරුයි කියන එක නෙමෙයි පෙන්නන්නේ. එහෙම තමයි ප්‍රශ්න අහන්නේ. ලේසි කෙටි උත්තරයක් තියෙන්නේ. හොඳට හිතලා උත්තරේ ගන්න හැම වෙලාවකම. තේරුණා නේද? හරි. හරි. බහුකාරක රොබෝ සමූහය බලනකො තුන්වෙනි ප්‍රශ්නේ. බහුකාරක රොබෝ සමූහය ස්වාධීන ගති ලක්ෂණ පමණක් අනුව හැසිරී සහයෝගීත්වයෙන් කටයුතු නොකරන්නේ නම් ඔවුන්ගේ ක්‍රියාකාරීත්වය අතරතුර බහුලව දැකිය හැකි නිරීක්ෂණය ලියන්න. මේගොල්ලෝ සහයෝගීව වැඩ කරන්න හැලු තමන්ට හිතුන විදිහට වැඩ කරනවලු. ඒකට හේතුවක්. දැන් මේ එක එක්කෙනා අතර සම්බන්ධයක් තිබ්බනම් පුතේ මේගොල්ලෝ මේ යන පතේ එහෙම අනිත් තව එක්කෙනෙක් එන්නේ නැහැ. මේ මාර්ගයට ඒ දෙන්නෙක් අතර සම්බන්ධයක් තිබෙනවා. හැබැයි සම්බන්ධයක් නැති වුනහම දැන් මේ විදිහට එක්කෙනෙක් අහම මෙයා හිතන්නේ මේ තියෙන බාධකයක් කියලා. ඉතින් අනිත් පැත්තෙන් යන්න බලන්න. මෙතන තව බාධකයක්. ඒතර ගැටීමක් වෙන්න පුළුවන්. එහෙම බාධක තියෙනවා. පැහැදිලිද? හැබැයි මේගොල්ලෝ අතර සහයෝගයක් තිබ්බනම් මේගොල්ලෝ එකිනෙක සම්බන්ධ කරලා තිබ්බනම් කනෙක්ෂන් මෙයාලව ජාලගත කරලා තිබ්බනම් එහෙම බාධක කියලා පෙන්නනවා සහ ගැටීම් ඇති වෙනවද? නෑ. එතකොට දැන් ওই ගැටීම් ඇති වෙන්න හේතුව මේගොල්ලෝ ඒ බාධක විදිහට දැකීම සහ ඒ අතර අර සම්බන්ධයේ සහයෝගීතාවය නැති නිසා සහයෝගීතාවය නැහැලු ස්වාධීනව කටයුතු කරන. ඒතර වෙන්න පුළුවන් දෙයක් අහන්නේ. පැහැදිලෙන් නිතර නිරීක්ෂණය කරන්න පුළුවන් දෙයක්. හරි. එතකොට මේ බහුකාරක රොබෝවරුන් එකිනෙකෙක් හඳුනා ගැනීමේදී බාධකයක් ලෙස හඳුනා ගැනීම සහ ඒකෙන් මේක ඇතුලේ තදබදයක් ඇති වෙන්න පුළුවන්. තදබදයක් නිර්මාණය වෙන්න පුළුවන් මේ භාණ්ඩ ගෙනහිල්ලා අර පිටත් වන ස්ථානවලට යොමු කරද්දී. පැහැදිලිද? හැබැයි මේගොල්ලෝ අතර කනෙක්ෂන් එකක් තිබ්බනම් දැන් අපි වාහනයක යද්දී සිග්නල් ලයිට් මුකුත් දාන්නේ නැතුව හිතන තැන් වලින් හරවනවා මෙහාට දානවා එහෙම කර කර යනවා. මොකද වෙන්නේ? අනිත් එනෙමුන්ට පිස්සු හැදෙනවනේ කොහේ හරි ගිහලා හප්ප ගන්නවා. හැබැයි සිග්නල් ලයිට්ස් දාලා අනිත් වාහනත් එක්ක සහයෝගීතාවයෙන් පාරේ වාහනේ එලවන් යනවනම් අපිට ප්‍රමුඛතාවය ඕන නම් ලයිට් එකක් ගහලා ඕටේක් කරලා එහෙම යනවනම් එතකොට අර අනිත් එකත් එක්ක සම්බන්ධ වෙනවනේ. එතකොට අපේ ගමනේ යන්න පුළුවන් අනතුරක් නැතුව බ්ලොක් එක අවම වෙනවා එතකොට. හැබැයි එහෙම නැත්තම් මේ ගැටීම් වැඩි හරි සහ මේක ඇතුලේ තියෙන ට්‍රැෆික් එක වැඩි වෙනවා. පැහැදිලිනේ ඒක තමයි නිරීක්ෂණය කරන්න වෙන්නේ මෙතන. හරි. ප්‍රශ්න අංක අහලා තියෙන්නේ පුතේ. 3 නේද? 3 තිබ්බේ. 3 කියලා දාන්න. B වල 3. B වල 3 ලියන්න පුතේ. එයාටද B වල 3 කියලා දාලා ලියන්න. බහුකාරක රොබෝවරුන්
බහුකාරක රොබෝවරුන් බහුකාරක රොබෝවරුන් සහයෝගීතාවයෙන් තොරව සහයෝගීතාවයෙන් තොරව ස්වාධීනව පමණක් සහයෝගීතාවයෙන් තොරව සහයෝගීතාවයෙන් තොරව ස්වාධීනව පමණක් ක්‍රියාත්මක වීමේදී නිරීක්ෂණය කළ හැකි ලක්ෂණ ක්‍රියාත්මක වීමේදී නිරීක්ෂණය කළ හැකි ලක්ෂණ දැන් හිතන්නකො මෙහෙම ඔක ඔයාලට මෙහෙම තේරුම් ගත්ත හැකි ක්‍රිකට් මැච් එකක් හිතන්නකො ආද මැච් එකනේ මැච් එක බලන්න වෙන්නේ නැහැ ඉතින් හරි දැන් ක්‍රිකට් මැච් එකක් හිතන්නකො ක්‍රිකට් ගහනවා ක්‍රිකට් ගහද්දී කැච් එකක් උඩ දැන් බෝලේ උඩ ගිහින් තියෙන්නේ හරි කැච් එක අල්ලන්න දැන් දෙන්නේ දුවගෙන යනවා තුන් දෙනෙක් දුවගෙන යනවා කියලා හිතන්න කීපරයත් එනවා හරි ස්ලිප්පින් එකක් එනවා අත් බෝල් දාපු එකක් දුවගෙන යනවා කැච් එක ගන්න මෙවුන් තුන් දෙනා අතර කනෙක්ෂන් එකක් තිබ්බේ නැත්නම් අර කැච් එක අල්ල ගන්න මේ තුන් දෙනා අතර මොකක් ඇති වෙනවද තරගයක් ඇති වෙනවා දැන් මම මගේ කියලා කිව්වේ නැත්නම් අර අනිත් එන දෙන්නත් එක්ක සහයෝගයෙන් වැඩ කර නැත්නම් තුන් දෙනාම කැච් එක ගන්න උඩ බලන්න ගියා නම් මම නම් බිම්බට හිටනවා ඔය කියොත් හරි මේ මොකද වෙන්නේ සමහරවල් ටිකට්වත් බෝලේ අල්ල ගන්න බැරි වෙනවා සහ අර බෝලේ අල්ලන්න මේ තුන් දෙනා අතර මොකක් ඇති වෙනවද තරගයක් ඇති වෙනවා මොකද බෝලේට තුන් දෙනාම යන නිසා හරි එතකොට මොකද වෙන්නේ තුන් දෙනාගේ ගෙට්ටවස් සමහරවල්ට බෝලේ අල්ල ගන්න බැරි වෙනවා හැබැයි කැච් එක මගේ කියලා ඔහම අතින් ඔහම ඈඩ් කර කර යන්නේ අර කුසල යන්නේ මෙහෙම කර කර පීන පීන යනවා වගේ හරි ගිහිල්ලා කැච් එක ගන්න දැකලා තියෙනවනේ හරි ඒ මගේ කියලා කියන්නේ බෝලේ ඈ හරි තේරුණානේ එතකොට ඒක අල්ල ගන්නවා ගිහිල්ලා එතකොට එතකොට අනිත් දෙන්නත් එක්ක සහයෝගයක් ගොඩනගෙනවනේ මේක මගේ කියලා කතා වෙනවනේ එතකොට ඕනනම් අනිත් තෙවුන් දෙන්නට දැන් අරූ ගාව ගිහින් ඔහම දන ගහන්න බලන්න ඉන්නෝද දැන් අරුට ඇරනොත් අල්ල ගන්න තේරුණා නේද හරි පුළුවන් හරි ගොඩක් ළඟ හිටියොත් තුන් දෙනා හරි එකෙක් මේ ගානින් ඉන්න තව එකෙක් මේ ගානේ දරු කොටින් ද ඒවම හරි හරි ඉතින් මේ එහෙම සහයෝගයෙන් මේ කැච් එක අල්ලන්න පුළුවන් මොන මගුලක්ද නේ ඔය කොහේ අල්ලන්නද ඔය පොඩි වෙලා හරි විහිළුට කිව්වේ හරි දැන් ඒ වගේ වැඩක් මෙතන වෙනවා දැන් මේ පටියේ දිගේ බාණ්ඩ එනවා මූත් වෙනවා එකම බාණ්ඩයක් ගන්න මූත් වෙනවා තුන් දෙනාම වෙනවා බාණ්ඩය ගන්න තුන් දෙනා අතර ඇති වෙනවා මොකද්ද පුතේ තරගය මොකද එක එක්කෙනා සහයෝගයෙන් නෙමෙයි වැඩ කරන්නේ මූ බලන්නේ ඌගෙන හින්දාන අනිත් එක ඌගෙන හින්දාන්න බලනවා තව එකෙක් ඌගෙන හින්දාන්න බලනවා එතකොට මෙතන මොකක් වෙන්න පුළුවන්ද අවහිරතාවයක් වෙන්න පුළුවන්නේ අර බාණ්ඩ අනවශ්‍ය විදිහට ගොඩ ගැහෙන්න පුළුවන් පැහැදිලිද රයිට් ඉතින් ඒ වගේ තත්ත්ව ඇති වෙනවා මේ සහයෝගීතාවය කියන එක හදලා තිබුණ නැත්නම් ඒජන්ට් සිස්ටම් එකක් ඇතුලේ පැහැදිලි නේද හරි ලියන්න පුතේ මෙහෙම ලියන්න සිදුවේ හැකි නිරීක්ෂණ කියලා නෙලිවේ ලියන්න මේවලට අපි මොනවද කියුවේ උදේ බාණ්ඩ නේද ලියන්න මෙහෙම පැටවීම් ප්‍රදේශයෙන් බාණ්ඩ ලබා ගැනීමට පැටවීම් ප්‍රදේශයෙන් බාණ්ඩ ලබා ගැනීමට ඒජන්තවරු අතර වරහණක් දාලා ලියන්න බහුකාරක රොබෝවරු අතර පැටවීම් ප්‍රදේශයෙන් බාණ්ඩ ලබා ගැනීමට ඒජන්තවරු අතර වරහණක් දාලා ලියන්න බහුකාරක රොබෝවරු අතර බහුකාරක රොබෝවරු අතර තරංගයක් ඇති වෙයි බහුකාරක රොබෝවරු අතර තරංගයක් ඇති වෙයි තරංගයක් ඇති වෙයි එවිට පැටවීම් ප්‍රදේශයේ තදබදයක් ඇති විය හැකි අතර එවිට පැටවීම් ප්‍රදේශයේ තදබදයක් ඇති විය හැකි අතර එවිට පැටවීම් ප්‍රදේශයේ තදබදයක් ඇති විය හැකි අතර එක් එක් රොබෝවරයාට අනෙකුත් රොබෝවරුන් එක් එක් රොබෝවරුන් බාධක ලෙස දර්ශනය වෙයි බාධකයක් විදිහට පේන්න ගන්නවා පැහැදිලි නේද
मे मुखद मे वगे पेन हर इतना ब्लॉक आखिर ओके विन लक्षण है निरीक्षण हर एक प्रश्न अने हर හතරවෙනි ප්‍රශ්නෙට එන්නකෝ මෙන්න මේ සහයෝගීතාවෙන් කටයුතු කරේ නැත්නම් මොකද වෙන්නේ කියලා අපි ලිව්වේ මෙම පද්ධතිය බහුකාරක හැසිරීම වෙනුවට මධ්‍යගත පාලනයක් සහ sannivedanaye සඳහා අතරමැදි කාරකයක් broker agent භාවිතා කරමින් නැවත ප්‍රතිනිර්මාණය කළහොත් පහත දැය සම්බන්ධයෙන් දැකිය හැකි එක් එක් මූලික වෙනස්කමක් begin ලියන්න දැන් පුතේ අරගොල්ල අතර සහයෝගීතාවයක් තිබෙන්නේ නැහනේ මධ්‍යගත උපක්‍රමයක් මොකක් හරි දාලා මේගොල්ලන්ව මේ මේ විදිහට පාලනය කරනවා මෙයා මේ පළවෙනි එක ගන්න මෙයා දෙවෙනි පාර්සල් එක ගන්න ඒ විදිහට කන්ට්‍රෝල් කරනවා එතකොට මොකද්ද දකින්න පුළුවන් කියලා අහන්නේ ඒ මූලික වෙනස්කමක් අහන්නේ හරි රොබෝ වරුන්ගේ ගමන් පාලනය මොකද්ද වෙන්නේ මධ්‍යගත උපක්‍රමය හරහා රොබෝ වරුන්ගේ ගමන් පාලනය වීම සිද්ධ වෙනවා එතකොට අර අවහිරතාවයන් නැති වෙනවද මේක ඇතුලේ ब्लॉक क्वीन बनवाद नहीं मुकद हेम रोबो के नम ए रोबो गे दावण पते आंडोणिक मे मध्यगत उपक्रम पालने करण युकोड़ इतना अवहिरता व्याख्यत मध्यगत उपकरण मगिंत मई रोबो वरुण की गमन पालने क्रियम कराने पहले तीरण गणी में क्रियावलिय पैकेज पेटवी में प्रदेश पिटत्करण स्थाने दक्वा गिनयामट अदालव तीरण गणी में क्रियावलिय पालने वेणित मुखर हाद මධ්‍යගත උපක්‍රමය හරහා එතකොට මධ්‍යගත උපක්‍රමය හරහා මේ බාණ්ඩ පටවගෙන ඒවගෙන හිල්ල අර පිටවීමේ ප්‍රදේශයෙන් බාණ එක කරන්න ඕනේ පැහැදිලිනේ රයිට් දාන්න පුතේ හතර වෙනි ප්‍රශ්නේ ඒ කියලා හතර වෙනි ප්‍රශ්නේ ඒ කියලා දාන්න හතරේ ඒ හරි බහුකාරක හැසිරීම වෙනකොට මධ්‍යගත රොබෝවරයක් දාපුවාම කොහොමද වෙන්නේ කියලා හරි එතකොට අහන්නේ ගමන් මාර්ගය ගැන ලියන්න මෙන්න මෙහෙම ගමන් පාලනය කොහොමද වෙන්නේ කියලා අහන්නේ හරි රොබෝ වරුන් තමන්ගේ බහුකාරක හැසිරීම් වල තමන්ගේ බහුකාරක හැසිරීම් වෙනුවට රොබෝ වරුන් තමන්ගේ බහුකාරක හැසිරීම් වෙනුවට තමන්ගේ බහුකාරක හැසිරීම් වෙනුවට මධ්‍යගත සේවාදායකයේ උපදෙස් මගින් බහුකාරක හැසිරීම් වෙනුවට මධ්‍යගත සේවාදායකයේ උපදෙස් මගින් බහුකාරක හැසිරීම් වෙනුවට මධ්‍යගත සේවාදායකයේ උපදෙස් මගින් ගමන් කිරීම සිදු වෙයි මධ්‍යගත සේවාදායකයේ උපදෙස් මගින් ගමන් කිරීම සිදු වෙයි. හරි. ඊට පස්සේ පුතේ තීරණ ගැනීමේ ක්‍රියාවලිය පැකේජ් පැටවීමේ ප්‍රදේශයේ සිට පිටත් කරන ස්ථාන දක්වා ගෙන යාමට අදාළව. හරි. එතකොට අර මධ්‍යගත උපාංගයේ මගින් යම් කිසි ආදානයක් ලබා දෙනවා අතරමැදිකාරකයාට එයා තමයි ඊගාවට මේගොල්ලන්ව හසුරවන්නේ මේ අතරමැදිකාරකෙක් ඉන්නවනේ අර මධ්‍යගත පාලනයෙන් ලැබෙන සංඥාවලට අනුව කාරකෙයින්ව හසුරවනවා අතරමැදිකාරකයෙක් එතකොට පැටවීම සහ බෑම කියන ප්‍රදේශවලදී මේ අතරමැදිකාරකයා දෙන තීරණවලට අනුව අර මධ්‍යගත සේවාදායකයෙන් හම්බෙන උපදෙස්වලට අනුව දෙන තීරණවලට අනුව අපේ කාරකයෝ ටික ක්‍රියාත්මක වෙනවා පැහැදිලි නේද රයිට් දාන්නක පුතේ 4 B කියලා මේ කියලා දාලා ලියන්න මෙන්න මෙහෙම මධ්‍යගත සේවාදායකයෙන් දත්ත ලබාගෙන මධ්‍යගත සේවාදායකයෙන් දත්ත ලබාගෙන
මධ්‍යගත සේවාදායකයන් දත්ත ලබාගෙන ඒවා සැකසීම සිදු කර ඒවා සැකසීම සිදු කර අදාළ පැකේජ ගෙන යාමට අදාළ පැකේජ ගෙන යාමට රොබෝ වරුන් හට අදාළ පැකේජ ගෙන යාමට රොබෝ වරුන් හට උපදෙස් ලබා දෙයි අදාළ පැකේජ රැගෙන යාමට රොබෝ වරුන් හට උපදෙස් ලබා දෙයි මෙය අතරමැදි කාරකයා හරහා මෙය අතරමැදි කාරකයා හරහා සිදු වෙයි මෙය අතරමැදි කාරකයා හරහා සිදු වෙයි මෙය අතරමැදි කාරකයා හරහා සිදු වෙයි අතරමැදි කාරකයාත් එක්ක තමයි මේ වැඩේ සිද්ධ වෙන්නේ හරි රයිට් පුතේ පහ ඉහත හතරෙහි සඳහන් මධ්‍යගත පාලනයේ සහිත නව විසඳුමට අදාළව කොටු සහ ඊතල රූප සටහනක් බොක්ස් ඇන් ඇරෝ ඩයග්‍රෑම් අඳින්න කොටු සහ ඊතල රූපයක කොටු වලින් පද්ධති සංරචකත් ඊතල වලින් සංරචක අතර සම්බන්ධතාවක් දැක්වේ හරි කොටු සහ ඊතල සටහනකින් මේක අඳින්න කියලා කියන්නේ ලොකු දෙයක් නෙමෙයි ඔය ඒජන්ට් ඩයග්‍රෑම් එකක් තියෙන උතන පැහැදිලි නේද රයිට් ඒජන්ට් ඩයග්‍රෑම්ස් ගැන අපි ඊගාව සතිය කතා කරනවා විස්තරාත්මකව ඊ-කොමර්ස් පාඩමත් එක්ක අවසාන කොටස පස්වෙනි ප්‍රශ්නේ දැන් පුතේ මෙතන තියෙනවා මධ්‍යගත සේවා දායකය නැත්නම් මධ්‍යගත පාලන උපක්‍රමය එහෙමනේ තියෙන නේද මධ්‍යගත සේවා දායකය නැත්නම් මධ්‍යගත පාලනය නැත්නම් පාලකය මේ පාලකයෙන් උපදෙස් ගන්නව කවුද අතරමැදි කාරකයෙක් නේද බ්‍රෝකර් ඒජන්ට් කියලා පුද්ගලයෙක් අතරමැදි කාරකයෙක් ඉන්න අතරමැදියෙක් මේ අතරමැදියා උපදෙස් ගන්නව මේකෙන් අතරමැදි කාරකයා බ්‍රෝකර් ඒජන්ට් ඒජන් ඊට පස්සේ මෙයාගෙන් ඒ අදාළ උපදෙස් අරගෙන මෙයා හසුරවන්නේ කාවද පුතේ කාරක රොබෝවරු පැහැදිලි නේද අර රොබෝස්ලව දැන් හසුරවන්න කලින් ඒගොල්ලෝ තනියමනේ ක්‍රියාත්මක වුණේ දැන් මේ දෙන්නව මැදට දාලා ඒ රොබෝලව හසුරවන්න පුළුවන් විදියට හදලා තියෙන්නේ හරි කාරක රොබෝ කාරක රොබෝ මෙයාගෙන් උපදෙස් අරගෙන තමයි ක්‍රියාත්මක වෙන්නේ එතකොට මේගොල්ලන්ට උපදෙස් දෙනවා ඒගොල්ලන්ගෙන් උපදෙස් ගන්නවා ඒ කියන්නේ යාළව ක්‍රියාත්මක වෙන විදිහ නිරීක්ෂණය කරනවා මෙයාව උපදෙස් දෙනවා යා ක්‍රියාත්මක වෙන විදිහ නිරීක්ෂණය කරනවා මේ අතර දත්ත හොමාරු කරනවා මෙතනත් මේ දෙන්න අතරම දත්ත හොමාරු වීම සිද්ධ වෙන නිසා දෙපැත්තටම ඊතලයේ දාන්න ඕනේ ඔච්චරයි ඇඳගන්න පැහැදිලි නේද මහලකු දෙයක් නැහැ ඔච්චරයි
हरी ईतल भावता करना विधि दिशा दुनों इराक गहल तीन पुलतल इकतक दाल तीन लखन पेहदी ने इर वितरक तिब्बो लखन तीन इकपेक वितरक ईतल तिब्बो लखन दिन ईतल तीन मुखद मे हेम के अत् अरगण मे क्रियावली पालने तेरना ट यटंगी रग्गहला अटवनी प्रश्न कीला दागन्ना